ඒ නිසා දෙපාර්ශ්වයටම නැවත වරක් සුබ පතමින් අද දවසේ වැඩ කටයුතු ඉතාමත්ම හොඳින් ආරම්භ කළා වගේම අවසානයත් ඉතාමත්ම සුවදශීලීව සිදු වේවායි කියලා ප්‍රාර්ථනා කරමින් ඒ වගේම එළඹෙන 119 වන Richmond-Mahinda මහා ක්‍රිකට් ගැටුමත් ගාලු පුරවරයට පමණක් නෙවෙයි මුළු ලංකාවටම ආදර්ශයක් ගෙන දෙන ඒ වගේම ප්‍රේක්ෂකයන් ඉතාමත්ම ඉහළ සතුටකට ගෙන යා හැකි තරගයක් බවට පත්වෙමින් මෙම තරගාවලිය අවසානයේ තියෙන සෙසු අංගත් ඉතාමත්ම හොඳින් පැවැත්වමින් විද්‍යාලය දෙකෙහිම අභිමානය සහ ගරුත්වය ස්ථාවර කිරීමට අවස්ථාව ලැබේවා කියලා. බොහොමත්ම ස්තුතියි. බෙහෙවින්ම ස්තුතියි ඔබතුමන්ට. මීළඟට පැමිණ සිටින ඔබට මා ගෞරවයෙන් යුතුව ඇරයුම් කර සිටිනවා ඕල්කට් පරපුරක වත්මන් පුරෝගාමීත්වය මහින්ද විද්‍යාලීය ගරු විදුහල්පති රුසිර මද්දුම හේවගේ මැතිතුන්ට. Now I cordially invite the principal of Mahinda College, Mr. Rusira Madduma Hevage, to address the gathering. සුබ සන්ධ්‍යාවක් සියලුම දෙනාට රිච්මන්ඩ් විද්‍යාලයේ විදුහල්පතිතුමන්, නියෝජ්‍ය විදුහල්පතිතුමන්ලා, තුමියන්ලා, ආදී සංගමයේ ලේකම්තුමන්, පාසල් සංගත සමිතියේ ලේකම්තුමන්, ආදී ශිෂ්‍ය මහත්වරුන්, විද්‍යාලයේ ආචාර්ය මණ්ඩලයේ සියලුම දෙනා, දරුවන් සියලුම දෙනා, ඒ වගේම මහින්ද විද්‍යාලයේ නියෝජ්‍ය විදුහල්පතිවරුන්, ශ්‍රේණි ප්‍රධානීන්, අංශ ප්‍රධානීන් ඇතුළු ආචාර්ය මණ්ඩලයේ සියලුම දෙනාත්, ආදී සංගමයේ ලේකම්තුමන්, පාසල් සංවර්ධන සමිතියේ ලේකම්තුමන්, දෙමව්පියන්, සිසුන් සියලුම දෙනාගෙන් අවසරයි. ඉදිරි සතියේ එන මහා ක්‍රිකට් තරඟය මම නැත්නම් 119 වන ආදරවන්තයින්ගේ සටනෙහි වැඩසටහන් පෙළගැස්මෙහි පෙරගමන් අවස්ථාවන් ධනවන අවස්ථාවක් හැටියට සුහද විවාදය හඳුන්වන්න පුළුවන්. ඒවත් එක්ක තමයි එහි උණුසුම මෙය පැවැත්වෙනවා කියන සංඥාව පාර්ශ්ව දෙකටම ලැබෙන්නේ. එහි ඊටාම හොඳ අවස්ථාවක් හැටියට සැලකනවා රිච්මන්ඩ් විද්‍යාලය සහ මහින්ද විද්‍යාලය අතර පැවැත්වෙන ඉංග්‍රීසි සහ සිංහල සුහද විවාදය මෙය සංස්කෘතික අංගයක් හැටියටම පෙළ ගැහිලා තියෙන මහා ක්‍රිකට් තරඟය හා බැඳුණු අවස්ථාවන් කීපයක්. ඉතින් මේ අවස්ථාවට රිච්මන්ඩ් විද්‍යාලයෙන් අපිට ආරාධනා කිරීම සම්බන්ධව ස්තුතිය පළ කරමින් අද දවසේ පැමිණ සිටින සියලුම දෙනාම මහින්ද විද්‍යාලයේ විදුහල්පතිවරයා ලෙස ඊටම ගෞරවයෙන් පිළිගනිමින් දරුවන්ට හොඳ ඉගෙනුම් අවස්ථාවක් ලබා දෙන මහා ක්‍රිකට් තරඟෙහි උණුසුම වැඩි කරන සාර්ථක අවස්ථාවක් අද දිනේ සම්පාදනය වෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මම නිහඬවයි ස්තුතිය ඔබ සියලුම දෙනාට. Thank you, dear sir. Now I cordially invite a past debater of the Mahinda College debating pool, consultant lecturer at the National Institute of Business Management, employer brand manager at HCL Tech, Mr. Kirulu Separamadu, to address the gathering. බෙහෙවින්ම ස්තුතියි ඔබතුමන්ටත්. මීළඟට පැමිණ සිටින ඔබ සැම ආමන්ත්‍රණය කිරීම සඳහා මා වේදිකාවට ඇරයුම් කර සිටිනවා මහින්ද විද්‍යාලීය ආදි විවාදක කතිකාචාර්ය කිරුළු සෙපරමාදු මහතාට. සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. දෙවිදුවල්හිම විදුහල්පතිවරුනි, ගුරු මෑණිවරුනි, ගුරු පියවරුනි, ඒ වගේම මහින්ද විද්‍යාලයේ ආදි ශිෂ්‍යයිනි, අද දිනේ මේ වෙනකොට මහින්ද විද්‍යාලයේ රිච්මන්ඩ් විද්‍යාලයේ වර්තමාන පරිච්ඡේදය ලියමින් සිටින මහින්දේ රිච්මන්ඩ් විද්‍යාලයේ
පුතුණවනි. ප්‍රථමයෙන්ම මම මේ අවස්ථාවක් කරගන්නවා බොහොම ආඩම්බරයෙන් කෘතවේදී වෙන්න. අද මහා විවාදයට කලින් මේ අවස්ථාවේදී ඔබව ආමන්ත්‍රණය කිරීම සඳහා ඒ කෙරුණු ආරාධනයට. හරියටම මීට වසර 11කට කලින් මම මගේ අවසාන මහා විවාදය මේ විදිහටම මේ කන්නංගර ශාලාවේදී සිදු කරා. අද දිනේදී මෙතන ඉඳන් බලන් ඉන්නකොට මට පේනවා රිච්මන්ඩ් විද්‍යාලයේත් මහින්ද විද්‍යාලයේත් කොට කලිසම් ඇඳගත්ත පොඩ්ඩෝ බොහොම උද්විගෝගයෙන් මේ විවාදය දිහා බලාගෙන ඉන්න හැටි. මටත් හිතෙනවා කොට කලිසම් ඇඳගෙන මේ විදිහට අසුන්ගෙන ඉන්නකොට අපේ අයියලා මේ මහා විවාදය කරපු හැටි. එතෙන් සිට වසරින් වසර කොහොම හරි මහා විවාදයකට සම්බන්ධ වෙන්න ඕන කියන අදිෂ්ඨානයෙන් ආශාවෙන් විවාදකයන් විදිහට අපේ ජීවිතයේ පාසල තුල ගෙවුණා. අද වෙනකොට අපි පාසලෙන් ඉවත් වෙලා ජීවිතේ මොන ගමන් මාර්ගවල ගමන් කරත් අපේ අතර ගොඩනැගුණු ඒ සහෝදරත්වය මම දකින්නේ මහින්ද මාතාවගෙන් මට ලැබුණු දායාදයේ විදිහට. මම හිතනවා රිච්මන්ඩ් විද්‍යාලයේ මගේ සහෝදරවරුත් ඒට එකඟ වේවි. පරම්පරා ගණනාවක් හරහා ගොඩනැගුණු ඒ ශක්තිමත් සහෝදරත්වය අවුරුදු 119ක් පුරාවට මේ වගේ මහා සංස්කෘතියක් බවට වර්ධනය වෙන්න නිසකයෙන්ම දායක වෙලා තිබෙනවා. ඉතින් තව ස්වල්ප මොහොතකින් තර්ක විතර්ක ප්‍රතිතර්ක එක්ක මේ ශාලාව උණුසුම් වෙන්නට නියමිතයි. මම මේ අවස්ථාවක් කරගන්නවා මහින්ද විද්‍යාලයේ විවාද කණ්ඩායමටත් වගේම රිච්මන්ඩ් විද්‍යාලයේ විවාද කණ්ඩායමටත් සුබ පැතුම් එක් කරන්න. ආදරවන්තයින්ගේ සටන. ඇයි ආදරවන්තයෝ සටන් කරන්නේ? අපි දන්නවා සාමාන්‍යයෙන් සටනක් කිව්වට පස්සේ අපි බලාපොරොත්තු වෙන්නේ අපේ ප්‍රතිවාදියව නැති කරලා දාන්න. අපේ ප්‍රතිවාදියව යටපත් කරලා දාන්න. හැබැයි ආදරවන්තයින් සටන් කරන්නේ සඳහා නෙමෙයි. ආදරවන්තයින්ගේ සටන ඊට එහා ගියපු මහා සංස්කෘතියක් බවට පත් වෙලා. ආදරවන්තයින් සටන් කරන්නේ අපි එකිනෙකාගේ දක්ෂතාවයන්, හැකියාවන්, නිර්මාණශීලීත්වය සහ කැපවීම උරගා බලමින් තව තවත් මේ සහෝදරත්වය වර්ධනය කරන්නට, ශක්තිමත් කරන්නට. අපි ගාලු පුරවරයට යනකොට ලෙල දෙමින් දකින දජපේලිය අපිට සංකේතවත් කරන්නේ ඒ මහා සංස්කෘතියේ ලක්ෂණය. ඒ වගේම මහා ක්‍රිකට් තරගයේ පවතිනකොට අපිට දකින්න පුළුවන් ක්‍රීඩාගාරයේ අන්ත දෙකේ ගොඩනැගිලා තියෙන ප්‍රේක්ෂකාගාර සංකේතවත් කරන්නේ මේ ආදරවන්තයින්ගේ සටන හා බැඳුණු ඒ මහා සංස්කෘතිය. අවසානයේදී තරගයේ ජය පෙරදුම කෙසේ වුණත් පිට්ටනිය මැදට එකට එකතු වෙලා එක සහෝදරකමින් පිට්ටනියෙන් එළියට පිටත් වෙන මහින්ද රිච්මන්ඩ් සහෝදරත්වය පෙන්눔 කරන්නේ මේ ආදරවන්තයින්ගේ සටනේ තිබෙන ප්‍රබලත්වය සහ සුන්දරත්වයයි. ඉතින් මහා විවාදයේ විදිහට අද මේ දිගෑරෙනකොට අද වෙනකොට අපිට දකින්න පුළුවන් තොරතුරු තාක්ෂණය සමාජ මාධ්‍ය නිසා මේ ආදරවන්තයින්ගේ සටන ඒ ඩිජිටල් අවකාශය තුලත් කොච්චර සුන්දර නිර්මාණශීලී විදියට දිගහැරෙනවද කියලා. අද මේ මහා විවාදයට අපි සියලුම දෙනා එකතු වෙලා ඉන්නේ මෙය තමයි බුද්ධියේ උරගා බැලීම. එම නිසා මම මහින්ද විද්‍යාලයේ විවාද කණ්ඩායමට වගේම රිච්මන්ඩ් විද්‍යාලයේ විවාද කණ්ඩායමටත් සුබ ප්‍රාර්ථනා එකතු කරනවා. තර්ක විතර්ක ප්‍රතිතර්ක සමගින් සාර ගර්භ විවාදයක් කරන්නට, ඔබගේ බුද්ධිය හොඳින් උරගා බලන්නට. ඒ වගේම තමයි වචන කියලා කියන්නේ මේ ලෝකේ තියෙන දරුණුම ආයුධයක්. අද මේ වේදිකාව උඩට මහින්ද විද්‍යාලයේ විවාද කණ්ඩායමත් රිච්මන්ඩ් විද්‍යාලයේ විවාද කණ්ඩායමත් පිවිසෙන්නේ මුළු මහත් රිච්මන්ඩ් ප්‍රජාවත් මහින්ද ප්‍රජාවත් ඉදිරියේ ඒ දරුණු ආයුධය අතැතිවයි. ඉතින්
ඒ ආයුධය ඇතතිව අපි මේ කරන සටන සුන්දර කරන්නට අපහාස නින්දාවලින් එහාට ගිහින් නිර්මාණශීලීව උපහාසය සමගින් සිනහව මුසුවුණු උද්‍යෝගිමත් විවාදයක් බවට පත් කරන්නට මගේ සුභාශිංසන ඔබට එකතු කරනවා. ඒ වගේම තමයි මහින්ද රිච්මන්ඩ් මහා විවාදය රිච්මන්ඩ් මහා විවාදය බවට පත්වන්නේ ඔබ නිසා. ඔබේ ඔල්වරසන් හඬ, ඔබේ දිරිගැන්වීම, ඔබගේ ජයഘോഷාවන් මේ විවාදයට සහභාගී වෙන විවාදකයන්ට මේ විවාදයට වගේම එතනින් ඔබටත් මහා පන්නරයක් ජවයක් බවට පත්වේවි. ඉතින් තවදුරටත් කල් වේලා නොයවා මහා විවාදයක උණුසුම විඳ ගන්නට අපි මේ ආකාරයෙන් පෙළ ගැසෙමු. ඔබ සැමට ජය වේවා. Thank you, dear sir. Now I cordially invite a past debater of the Richmond College debating pool, a senior lawyer at Gaul, Mr. Amaradivakara Liyanarachchi, to address the gathering. මීළඟට පැමිණ සිටින ඔබ සැම ආමන්ත්‍රණය කිරීම සඳහා මා ඇරයුම් කර සිටිනවා රිච්මන්ඩ් විද්‍යාලීය ආදි විවාදක නීතිඥ අමරදිවාකර ලියනාරච්චි මහතාට. Richmond-Mahinda දෙව්දුහල්ලි ගරු විදුහල්පතිතුමන්ලා ප්‍රමුඛ ආචාර්ය මණ්ඩලයෙන් ආදි ශිෂ්‍යයන්ගෙන් සහ වර්තමාන ශිෂ්‍යයින්ගෙන් අවසරයි. අවුරුදු 31කට කලින් මේ වගේ මහා විවාදයක විවාදකයෙක් වෙලා ඉඳලා අද මේ ජෙනරේෂන් එකක් එක්ක ඉන්න වර්තමාන දරුවන්ගේ විවාදයකදී සුබ පතන්න ලැබීම මං හිතන්නේ මට ලැබුණු වාග්යවත් අවස්ථාවක් කියලා. එදිනෙදා රැකියාව වෙනුවෙන් විවාද කරන තර්ක කරන පුද්ගලයෙක් විදියට මගේ වෘත්තිය අනුව මේ විවාදයකදී ලැබෙන අත්දැකීම විවාදකයෙක් විදියට ලබන මේ පන්නරය කොයිතරම් වැදගත්ද කියන කාරණය මා ඉතා හොඳින් දන්නවා. අපි ඒ කාලේ විවාද කරද්දී අපේ හඬ මේ ශාලාවේ වහලට හෙන්න කෑ ගැහුවයින් පස්සේ නැත්නම් මේ ඇවිල්ලා ඉන්න පිරිස අහගෙන හිටියයින් පස්සේ එතනින් ඉවර වුණත් වර්තමානයේ වෙනකොට මේ විවාදය අර මහින්ද විද්‍යාලයේ ආදි විවාදකයා කිව්වා වගේම සමාජ මාධ්‍යවල අදින් පස්සෙත් සැරිසරන සමාජ මාධ්‍යවල මේ මොහොතේ සජීවවත් විකාශය වේ. එතකොට එවැනි අවස්ථාවක මේ විවාදයේ සුහදත්වය අපි ආරක්ෂා කර ගැනීම ඉතාම වැදගත් කියලා මං හිතනවා. මං දන්නවා එදත් අදත් රිච්මන්ඩ්-මහින්ද සහෝදරවරු ආදරවන්තයෝ විදියට ඒ සුහදත්වය ආරක්ෂා කරා. විවාදය තමන්ගේ මතයට නැත්නම් තමන්ගේ මාතෘකාවට අනුකූලව තර්කානුකූලව ගොඩනගලා සාරගර්භ කරුණු ඉදිරිපත් කළා. අසා සිටින්නන් සියලු දෙනා ඒකාත්මික කරගන්න, අසා සිටින සියලු දෙනාට තමන්ගේ මාතෘකාව හේතු ගන්නන්න කාලයක් තිස්සේ පුරුදු වෙලා තමයි මේ මහා විවාදයට එන්නේ. අපි සමාජය තුලත් මේ ලබන ශික්ෂණය, මේ ලබන පන්නරයත් එක්ක අදට අපි උසාවි වලත් ඒ ශික්ෂණයත් එක්ක තමයි සුහදව අපේ රස්සාව කරගෙන යන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඒ නිසා මේ ලබන අත්දැකීම මිලකල නොහැකි අත්දැකීමක්. දෙවිදහල්විම දරුවන්ට මේ ලබන අත්දැකීම තමන්ගේ ජීවිතේ කවදාවත් අමතක වෙන එකක් නැහැ. ඒ වගේම තමයි ඒ දරුවන්ට අපි සවන් දෙන්න විදියට දෙන සහයෝගය
සවන් දෙන්න විදියට ඉවසීමෙන් අපි ඒක අහගෙන ඉන්න එක ඒ සියල්ල මේ විවාදයේ සාර්ථකත්වයට ඉතා වැදගත් වෙනවා. ඒ නිසා ආදි විවාදකයෙක් විදියට අද මේ මහා විවාදයට සහභාගී වෙන ඒ දරුවන්ට සුභාශිංසන එක් කරමින් උද්වේග කර ඒ වගේම මිත්‍රශීලී සුහද විවාදයකට අපි හැමෝටම අවස්ථාව ලැබේවායි ප්‍රාර්ථනා කරමින් මම මගේ සුභාශිංසනය අවසන් කරනවා. බොහොම ස්තුතියි. Thank you, dear sir. Ladies and gentlemen, now it is time for one of the most awaited items of today's agenda, the start of the English debates. So for that, now I invite the Mahinda College Senior English Debating Team onto the stage. Ladies and gentlemen, now I invite the Richmond College Senior English Debating Team onto the stage. Thank you. For this year's Richmond-Mahinda friendly debate, Richmond College will debate for the topic. So now to introduce the debating team of Richmond College, I invite the captain of the Richmond College English debating team, Kavith Gunawardana, onto the podium. Good afternoon, ladies and gentlemen, and welcome to the annual Richmond-Mahinda friendly debate. It is my greatest pleasure to introduce to you the members of our team today. So, starting off, I am the captain of this year's team, and I'll be speaking as the fourth speaker. Our third speaker will be Mihin Aba. Our second speaker will be Gairu Mena, and our first speaker will be Hirun Wickramasinghe. I wish the best of luck for the Mahindian team today, and I hope to have a great debate today. Thank you. Thank you. The opposing debating team for this year's Richmond-Mahinda friendly debate is Mahinda College. And now I invite the captain of the Mahinda College English debating team, Pamat Mettaka Jayawardena, to introduce the team members. Good afternoon, ladies and gentlemen. We are the English senior debating team of Mahinda College. The fourth speaker is Kalindu Kassapa, and the third speaker, Yukti Dinuje. Second speaker, Jairu Hashen, and I am the captain, Pamat Jayawardena. Thank you. Thank you. And now it is time to reveal the topic and state the rules and regulations of the English debate of the Richmond-Mahinda friendly debate. For that, I cordially invite the master in charge of the English debating pool of Richmond College, Mrs. Lasanti De Silva, onto the podium.
Good afternoon, everybody. It's my duty to fulfill the role assigned to me. That is, introduce the topics, outline the rules and regulations, and provide the conditions for today's debate. The proposing topic is privatization of state entities has a positive impact on Sri Lanka's economic revival. The opposing topic is privatization of state entities does not have a positive impact on Sri Lanka's economic revival. Rules and regulations. The first speakers of both teams deserve 7 minutes for the first comment and 5 minutes each for their summary. Other debaters will get 5 minutes for their speeches. Time signals. The warning bell is rung once, 1 minute before the end of each debater's remarks and twice after the time is up. The bell rings continuously after 20 seconds have elapsed. Conditions. The debaters of both parties should refrain from using any harmful or unnecessary statement which would affect the privacy of the principals, deputy principals, assistant principals, present and past teachers, present and past pupils, and parents of both schools, or the dignity of any outside personality, institution, or organization, or making any harmful expressions towards the audience. I wish both teams good luck. Thank you. Thank you, dear teacher. Accordingly, the proposition, which is Richmond College, has a topic, privatization of state entities has a positive impact on Sri Lanka's economic revival. And the opposition, which is Mahinda College, has the topic, privatization of state entities does not have a positive impact on Sri Lanka's economic revival. Ladies and gentlemen, now we are all set to commence the most awaited English debate of this year's Richmond-Mahinda Friendly Debate. So now, to continue proceedings, I hand the stage over to the Senior Prefect of Richmond College, Agita Siriwadana, and the Head Prefect of Mahinda College, Tinuka Tiyasara. I cordially invite Irun Dilshan Wickramasinghe of Richmond College to deliver his speech. Crisis that we are reviving from. In 2022, the central bank report, it clearly states that Sri Lanka is in an economical crisis. They said this in these indicators. First, high prices. Second, the power cuts, devaluing of rupee, inflation, GDP to loan ratio, and the budget deficit. So dear intellectuals, let's analyze these points. Let's analyze these factors. First of all, the GDP to loan ratio. What is the GDP to loan ratio in 2022? 113.9%, dear intellectuals. So if you contribute 100% of your GDP to paying loans, there still be 13.9% to be paid by the citizens, by the taxpayers of Sri Lanka. Let's keep that aside. What is the budget deficit in 2022? What is the budget deficit of Sri Lanka? It is 2.5
trillion, 2.5 trillion to be paid as the budget deficit in 2022 alone. So the intellectuals, the Mahindians may say in 2023 the economy of Sri Lanka became very prosperous because the economical strategies changed. No, dear intellectuals, the 2023 report hasn't been out yet, but the 2022 report says the first quarter of 2023. What is the profit the government has earned? 48 billion. So what is the expenditure of the government? The government had made an expenditure of 56 billion rupees, 8 billion loss, 8 billion net loss towards the government. So dear intellectuals, what is the profit? What is the economical growth we have seen? No, dear intellectuals, there is an economical crisis inside of Sri Lanka. So we have cleared that. What is the state entity's role? What role does the state entity play in making this crisis worse and worse? Let's clear that out also. Let me give you an example for the economical crisis being worsened by the SOEs or state entities. The state entity, let's take an example, the aviation and petroleum. The petroleum department gives fuel for the aviation. The Sri Lankan Airlines does not pay back petroleum, they take it as a loan. What is the amount of loan that is given to the Sri Lankan Airlines by the petroleum? That is 37 billion rupees. 37 billion rupees by the government towards the Sri Lankan Airlines, which haven't been paid yet to the petroleum alone in 2022. In the year 2022 alone. So the intellectuals, how will state entities be prosperous? How will state entities be fruitful? How will state entities be profitable? So dear intellectuals, let's clear that. We have cleared what the problem is, what causes the problem. Let's hear out what is the solution that the Sri Lanka, as the proposition is suggesting. The solution we are suggesting is privatization of state entities. State entities and SOEs are two different things. The state SOE, a state-owned enterprise, can be a state entity, but state entity can be a part of an SOE and SOE as a whole. So let's clear this out by an example also. A BMICH is an SOE. The BMICH has a catering service. That catering service is conducted as a private organization, a privatized company, a privatized state entity. So SOE is a BMICH, but a state entity as the BMICH catering is privatized. So that is the privatization method that we are implying by the privatization of state entities has a positive impact on Sri Lanka's economic revival. So dear intellectuals, let's move on to the path that we are taking. What is the burden of Richmond-Mahinda tonight? What is the burden of Richmond-Mahinda to prove today's debate? So dear intellectuals, let me give you an example for that also, for the sake of the Mahindians. There are 2 points in time, A and B. We want to go from A to B in any path, but there might be other path. What we are proving is there's a path we can take that goes through C. We can go from A to B through C. That is the privatization. A is the economical crisis that the country is in right now. B is the positive impact on the economical crisis that we are having right now. The path we are taking, the path that lies over C, is the privatization of state entities. So privatization of state entities, we have given a clear solution. We create a solution that gives a positive impact to the economical revival of Sri Lanka. So dear intellectuals, let's clear out what is the problem. We have cleared. What is the solution? We have cleared. What is the path we are going to take? We have cleared. So my second speaker, third speaker and fourth speaker will give to you in facts and arguments on how the Richmond-Mahinda states and honors states in pride in proposing today's motion, because privatization of state entities will have a positive impact on the economic revival of Sri Lanka. So dear intellectuals, what is the main goal of privatization and having a positive impact? Main goal is accessing the international bond market in the international industry. So how do we lose the access to the international bond market? By IMF's guidelines, we can regain the access that they lost in 2022 because of the huge debt Sri Lanka has. So what is the IMF's guidelines says? The guideline says restructuring. By IMF, we know it implies privatization by saying restructuring. That is the main solution that the Richmond-Mahinda is proposing today. By restructuring state entities, by privatizing these state entities, we will go through the path of the IMF. We will go through the guidelines given by IMF, and we will reach the economical revival Sri Lanka needs. So dear intellectuals, what is the problem here? Economical crisis. What is the solution here? The economical revival.
what is the path we are taking? Privatization. So let me clarify the burden of Mahindans also in the time I have. The burden Mahindans have today is to prove that the path does not exist. The path of privatization will not have a positive impact on the economic revival of Sri Lanka. So dear intellectuals, we as Richmondites are happy to propose today's motion. The privatization of state entities will have a positive impact on economic revival of Sri Lanka. Thank you. I call upon the first speaker of the opposition team, Pama Jayawardena, to present his arguments. Extremely sorry, ladies and gentlemen, there has been a slight miscommunication here. So the opposing topic, which is or the opposing team Mahinda College, and their topic is privatization of state entities has a negative impact on Sri Lanka's economic revival. Thank you. I call upon the first speaker of the opposition team, Pama Jayawardena, to present his arguments. Black and gold are not for the ordinary. Those who wear it creates greatness. With every breath they take, with every word they say, with every steps they take. My dear intellects, because Mahinda is where the legends are born! To begin discussion! Privatization of state entities has a negative impact on Sri Lanka's economic revival, my dear intellects. As the opposing team, as the captain of the opposite team, let me break down the topic for you. My dear intellects, the most important phrase of the today's topic, Sri Lanka's economic revival. My dear ladies and gentlemen, cast your mind to Sri Lanka's current economic situation. You know, the Sri Lanka is at the moment facing economic challenges due to the high debt, inflation, depreciating currency. The country is seeking for assistance from international organizations to stabilize the economy, my dear intellects. And therefore, this current economic state of Sri Lanka, we have, in order to revive the current economic state of Sri Lanka, the privatization is not the only step, because I'm going to prove it, because in order to create an economic revival, it is about creating a long-lasting, stabilized economy. It's not about just kick-starting the economy or just paying the debts. In order to create economic revival, what should we do? The economy should be long-lasting. What if we create the economy, if we pay the debts today and then go bankrupt the next day? My dear intellects, we have to revive the economical revival. Means definitely we have to come out of the economic problem and then continue with the trajectory growth, and that is what we Mahindians mean as the economic revival, my dear ladies and gentlemen. And then let's talk about the second most important phrase, which is privatization of state entities. So what are state entities? Simply in English, it's all clear for us that state entities means
any entity governed by the state. It's clear for us that when we are talking about state entities, we are not just limiting, just as the captain of the Richmond team said, we are not limiting to SOEs, which means state-owned enterprises. There are many more, which includes commercial corporations. For example, Bank of Ceylon, Sri Lanka Petroleum Corporation, Sri Lanka Telecom. Not only that, we have public enterprises, my dear intellects, which means, for example, Ceylon Electricity Board, National Water Supply and Drainage Board, Sri Lanka Ports Authority. Not only that, we have the regulatory boards as well, my dear intellects, because we are talking about the state entities, which are Public Utilities Commission of Sri Lanka, Security Exchange Commission of Sri Lanka, as well as the departments, my dear intellects. And therefore, the privatization of state entities means, simply, we all can understand that privatization of state entity means giving the control, the ownership or management, or either both, to whom? From the government sector to the private sector, my dear intellects. And that is what we are meaning by the privatization of state entities. And let's move on to the main arguments that as Mahindians we would proudly present to you, which means in order to achieve an economic revival, which means to create, as I mentioned, to create a growing and stabilized economy that would last forever, there are so many steps we have to take as a country, my dear intellects. And the Richmondites, keep it in your mind that the debt restructure, trade balance recovery, bringing investments, creating a free market. Not only that, we have to create policies, and of course, we need country and state-focused, highly effective institutional system as well. But unfortunately, I have to tell you that due to the current situation of the country, where the state-owned enterprises are naturally highly monopolized, and where the politicians are corrupt, as well as the departments, as I mentioned, have the power to take control over the policies and the regulations, my dear intellects. Due to this, what if we privatize these critical entities at this moment? My dear intellects, we will be losing the control over those critical state entities, because, as I mentioned, the present state of the state entities is not in a state that we are ready to privatize, my dear intellects. And therefore, what would happen as a result? The loss of authority as the government to implement the policies with regard into the future economic growth, as well as the loss of transparency, and yes, loss of jobs. The list doesn't end there, my dear intellects. The loss of control over the critical entities, as well as loss of public revenue. Remember, my dear intellects, we are a country with so many financial problems, and the public revenue is something really important, as well as loss of the long-term vision. Because when we privatize, simply what happens is the privatized state entity converts into a state-oriented entity into a profit-oriented entity. Not only that, the absence of the public interest as well as short-term focus. And therefore, we as the Mahindians are clear that these things affect the long-term growth trajectory of the Sri Lanka's economy. And therefore, that is why we Mahindians tell you that the economic revival, as I mentioned earlier, is not something temporary. It should be long-lasting. And that is why I again and again mention that the privatizing of state entities of Sri Lanka affects the economic revival of the country in a negative way. And my dear intellects, let me revive the whole thesis of the Mahindians for you. We know that the Sri Lanka currently grapples with the economic challenges like high debt, high inflation, necessity, and lack of economic sustainable growth. And because of that, and we know that the privatizing of state entities will create a problem inside the country, because by privatizing, we will lose the government control, we will lose jobs, and we will lose the transparency. And because of the current monopolization and corrupted politicians and all the problems I mentioned as in the private state entities, what would happen? Simply, it would create a problem. It would create negative effects. It won't be positive, my dear intellects, my dear Richmondites. It would definitely be negative, because I told you that at the moment, the present state entities have a lot of problems that we need to address first. And then, maybe in the fantasy island, the privatization might work. Maybe in the Richmond Hill, it might work. But we are talking about Sri Lanka, my dear intellects. In Sri Lanka, the privatization of state entities, we do not do something in where the politicians really love us. They don't give a damn about us. The problem is, when we privatize in such a state,
it would create the so-called long-term economic growth because of the privatizing the state entities definitely affect the Sri Lanka's growth in economic growth in a negative way. And the second speaker, third speaker, including the fourth speaker, will prove to you that definitely the privatization of state entities create a negative impact on Sri Lanka's economic revival. Hail Mahinda. Next, I cordially invite Gayaru Menak Kulavardhana of Richmond College English debating team to deliver his speech as the second speaker. Audentes fortuna iuat. Fortune favors the bold. Now, ladies and gentlemen, when Richmondites came up to the debate today, we didn't think that we would have to teach debating to the Mahindians. Now, we gave them the topic. Privatization has a positive impact on Sri Lanka's economic revival. But what did they say? It has a negative impact on Sri Lanka's economic revival. But understand, ladies and gentlemen, that having a positive impact on economic revival and then having a negative economic revival is not the opposing ideology of our topic. Now understand, we didn't think that the Mahindians would have to go this long or go through these efforts to make sure that the topic is good for them. Now, going on, ladies and gentlemen. They said that they need to bring a long-lasting, stabilized economy. Now, let me tell you, ladies and gentlemen, what is lacking in Sri Lanka right now? Government revenue, government money, and how are they going to make long-lasting, stabilized economy without having money to do it? Now, okay, what they're basically saying is, okay, we have this huge amount of debt right in front of us. Let's not think about that. Let's go and think about all the things that are in the future. How are they going to do with that? They have no amount of money to think about those long-standing stabilized economy when they have a huge amount of debt right in front of them. Therefore, we believe that we need to make sure that we come out of this short problem in order to go through with long-lasting stabilized economy. And we believe that Richmondites also have propositions for that. Progressive development is one of them, and we'll go through with that in our cases. Now, going on, they said, okay, we have a lot of SOEs, right? When you're privatizing all of them, who would take control of the government? Now, if the Mahindians think that the Sri Lankan government would privatize everything that they have, why would they need a Sri Lankan government? Let's just give it up to a private company. Why would a Sri Lankan government administrate these government authorities, you know? Going on. Now, these are some of the illogical arguments that they brought up, but let's go on with some of the more important things that they have to do today, which is to go through with the ideologies and the propositions brought up by the Richmondites today. Now, firstly, we believe that incentive is one of the main points that we have on the House today. Now, what is incentive? What do we mean by incentive? Now, we believe that the Sri Lankan government, said by their words, the politicians in Sri Lanka are corrupt. Now, therefore, we understand that if we give this state entities into private companies, they would have much rather a better incentive to make profit. Now, what would they do with that? They would increase revenue and decrease the cost that they have. What is Sri Lanka's main problem? The costs of maintaining SOEs, the costs and the losses that they make. And therefore, if we increase revenue and cut down on costs, we would have a better economy. Now, how do this work? Let's take a simple example, a railway example. Let's say there's a railway that's not privatized, and let's say there's a railway that is privatized. On the railway that is not privatized, there is operational cost, infrastructure damage, aging infrastructure, weak human resource management, overstaffing, and all of these problems that do not reciprocate with making profit. What impacts do this have on the economy? Economic burden, lots of missed opportunities, for making profit, and then weak human resource management, making sure that they have overstaffed economy that makes sure that they have to get more money and pour more money into this. Now, on our side of the debate, we have the privatized railway section, right? We see that with the investments, in the investment circulation that's coming into these private economies, we see that they would have much more capital to build on, and therefore upgrading
between these railway systems. Let's take two major cities, right? Colombo and Kandy. Let's build a railway system between those two cities, right? And if we build this city build this railway system between these two countries, between those cities, we see that business hubs will be maintained on either side of these, right? Why? Because let's say if the train system is developed, there's a business related to one city and business related to other city that are being built up by these privatized companies. They have more capital to build up it. They have more capital to go through with it. Therefore, again, the Japanese JNR, they had $87 billion of debt when they came up in 1987. But when they implemented the Shinkansen and all these development programs in their country, their debt gone. Where is Japan now? One of the highest developing countries in the world. And again, another point that Richmond-Dice wanted to emphasize, which is competition. Now they might come up and say that okay, Sri Lankans would have to pay a lot. They would have to pay a lot to acquire these services. Why would you say this is false? Now understand that the competitive market of Sri Lanka is obviously going to increase when we include these private companies into the mix. Now, they might say, okay, there might be a monopoly in this, one private company would take all of the shares. Now, we see that Sri Lankan government is coming up with those such as competition law, which reduces the amount of shares that one company can hold, right? And with this amount of shares that one can hold, we increase competition within the market. And what does competition create? Now, again, this debate is a competition. The big match is a competition. It is made to improve the efforts and the skills of Sri Lankan of the students of Richmond and Mahinda. And therefore, we believe that all of these points lie on the side of the debate. Now, to end my speech, I would say, Vedi, Vini, Vici. We said, we came, we saw, we conquered. Thank you. Next, I call upon the second speaker of the opposition team, Jairu Hussain, to present his arguments. Well, dear ladies and gentlemen, we've had the pleasure of listening to two riveting speeches from two Richmondites who obviously seem to be living in their own fantasized world about privatization. But fear not, because us Mahindians are here to bring the practical truth to the table, not just the theoretical mumbling, my dear intellects. So let's dive right into it. So first, I'm going to talk about the also fascinating topic of privatizing essential services. Why, you ask? Because essential services are like the cherry on top of the state entity's cake. And since we are dealing with real life situations, we Mahindians will be taking examples from the real world as well. So Bolivia, a country which was in very much similar circumstances as Sri Lanka is in right now, thought that it was high time to privatize the essential service water. And what happened, my dear intellectuals? You guessed it right. They handed the reins to a private company, which promptly turned it into a monopoly. Prices skyrocketed, the residents were left high and dry, and protests erupted like a volcano on a summer day, my dear intellects, forcing the Bolivian government to snatch back the control of their precious water, my dear intellectuals. But wait, these Richmondites might now say, Sri Lanka is not Bolivia. Wait, my dear intellects. So let me bring the arguments closer to the home. Enter the Hambantota harbour, a little gift from Sri Lanka to our beloved Chinese. And what did the Chinese do, my dear intellects? With this generous offering, or nothing much, just demanded rent for using space to house the wind power plants of Sri Lanka. Talk about adding insult to injury. Sri Lanka ended up kissing goodbye to its power generation, only to find itself at the mercy of the Adanis for electricity. And what a treat it turned out to be. The Adanis are crying now to sell us electricity at a price which would make even a highway robber blush, my dear intellects. So, ladies and gentlemen, what in this is positive?
Nothing in this is positive, my dear intellectuals. This is all negative. And ladies and gentlemen, please take this thing inside your head. We did not gather here today to talk about whether privatization is good in a country which is so pure without no corruption. Ladies and gentlemen, we are talking about Sri Lanka, my dear intellectuals. So what happens? Let me tell you what actually happens in Sri Lanka saying it's privatization. So Adani, the word rings a bell right now, right? So what did they try to do? By collaborating with Sri Lanka's corrupt politicians, they tried to create a monopolized market for themselves. My dear intellects, is this positive? Let me tell you what happens when this goes on. So in order for an actual economic revival, my dear We thought these Mahindians are learned, but still they didn't understand the topic, intellectuals. So,
how did this privatization concept came in? According to the constitution, the supreme law of the country explains this. Intellectuals, the constitution, the chapter 6 of the constitution states, the rapid development of a whole country by the means of private economic activities and laws by prescribing such private economic activities towards social objectives. My dear intellectuals, even the constitution states that towards the rapid economic development by the means of private economic activities. So the constitution has itself made a constructive foundation to be sided with Richmondites. So what are these Mahindians are speaking about? Intellectuals, moving on. Well, we privatized SLD in 1990s. The degree of telecommunication service in 1990 was 0.7. But consider in 2005, it's 6.3 degrees. So this is the positive impact. This is the acceleration of telecommunication service, which we are speaking about, intellectuals. So as Mahindians say, we denied a privatization concept of a monorail system in Sri Lanka in 2015. But Bangladesh adopted it. But at the end of the day, now Bangladesh has a monorail system and we have no monorail systems. So is this the negative impact Mahindians are speaking about? No, intellectuals. So we are speaking about these intellectuals. They should understand the topic first of all. And also intellectuals, if we consider about the mechanism of privatization, they called about a monopoly, right? So I am very happy to say, honorable and renowned Richmond Alby, a former parliamentarian, Mr. Vasudeva Nanayakara, has proven this case in front of the Supreme Court of the country. So according to the objedictum of this judgment, it states privatization should be done under an expert director board. So how could Mahindians question about a monopoly? Because the transparent is very clear for Sri Lankans in order to do privatization, intellectuals. So the concept is very clear. Concept is to establish a proper framework and to have a competitive market, as my second speaker stated. And also the mechanism is transparent. So there's no chance. So Mahindians are acting on a fantasy land. So how could they say, right, Richmondites are on a fantasy land? And also, dear Richmondites, Mahindians have a proud history of 132 years. For all these 132 years, they were saying, Hail Mahinda, Hail Mahinda. So, but for actual, did they got held? No, and ever they would never get held as well. So, and best example, consider even those all Mahindians are saying, we are in a developing country. And these speakers are also saying, well, we are in a developing country. So, if we adopt what Mahindians are saying, finally the future generations of Mahindians are also will say, like, right, we are in a developing country. So, we should focus on this. That's why we say privatization of state entities will have a positive impact towards economic revival. And I saw like the first speaker or the captain of Mahindians have misunderstood the topic. We are not talking about a destiny, intellectuals. We are talking about a process. Economic revival is just a process. So we should focus on this. So we are doubting about whether this would have a positive or a negative impact on this process. But Mahindians are talking about a destination with a long term of time lapse. So intellectuals, it's very clear. Now Richmondites have made a constructive foundation even with the proof of this constitution of Sri Lanka. And intellectuals, further moving on, like why we say privatization is necessary for a country. In America, do Americans have their own aviation? Do Americans have their own transportation? And even do Americans have their own health facilities? No, nothing. But still America owns the world's largest economy, intellectuals. So how the government does the correct manipulation? So that's why we are saying we could always do privatization and there would be no negative impacts, but still positive impacts only, because we could do a correct manipulation through the government. And also, that's why Richmond. So we have established a clear concept for privatization, which means to establish a proper framework with a competitive market. And also, the mechanism is very transparent, and we have proven this with case laws, intellectuals. And also, finally, the destination is very clear for Richmondites. So how could they say, like, there's no positive impact? Richmondites are on a fantasy land. No, intellectuals. We are on the ground. We are speaking being on the ground, intellectuals. And also, that's why Richmondites say, for Umbarima fide of the people, or for the utmost good faith of the people, we should do privatization to have a positive impact towards intellectuals. And we have proven this case with laws and case law, dear my dear intellectuals. And we have proven this in front of you witnesses with evidence. And Mahindians have been just a warm
seat warmers for the debate of 119th annual big debate and get upon and fit again Richmond's honor bright. Thank you, intellectuals. Next, I call upon the third speaker of the opposition team, Yukti Dinujaya, to present his arguments. Four little Richmondites brought lies to a debate. Mahindians brought facts and the Dites lost their way. Dear ladies and gentlemen, today the topic in discussion, privatization of state entities, has a negative impact on Sri Lanka's economic revival. Now, dear ladies and gentlemen, so far it seems the Richmondites have carefully crafted their compelling arguments under the oh so sweet logic that state entities are as same as state-owned enterprises. According to them, dear ladies and gentlemen, state entities equals loss-gaining companies, etc., etc. Right, dear ladies and gentlemen? When we take their arguments, I think something is missing. Right, dear ladies and gentlemen? Because, yes, they did say some things about state-owned enterprises. They did say some mumbo-jumbos about state-owned enterprises. I will come to them. But before that, let's focus on what they forget. What they chose to forget. Dear ladies and gentlemen, dear intellectuals, remember when our captain clearly stated in his speech that state entities means all the entities governed by the state? So, dear ladies and gentlemen, if all the entities are considered, is treasury not a state entity, dear ladies and gentlemen? Is the central bank not a state entity, ladies and gentlemen? Are the department not a state entity? Dear Richmondites, clearly you have forgotten. But let me remind you, the ministries and everything, all the departments, the tax government, the tax departments, they are all state entities. So, dear ladies and gentlemen, when we consider this argument, when we consider this situation, I think it is not very fair to consider just state-owned enterprises under this statement. So, rest assured, I am here to talk about state entities that are actually state entities, not just state-owned enterprises. So, let's talk about privatization of state entities. Right. Oh, okay. According to the Richmondites, we have to privatize all these state entities, right? So, dear ladies and gentlemen, are they suggesting that we should privatize the treasury of Sri Lanka? Are they suggesting that we should privatize the central bank of Sri Lanka? No, no, no. That is not correct, dear ladies and gentlemen. That is not the right thing to do, because let's be practical. Who privatizes this treasury of a country? And dear ladies and gentlemen, that's not all. What about the departments? They are suggesting that we should privatize them all. So, dear ladies and gentlemen, what is the positive outtake of this argument that the Richmondites are providing? Nothing, dear ladies and gentlemen. I think only the fact that this is a one-way round trip to the negative town. Because, dear ladies and gentlemen, is this the long-term economic plan that the Richmondites are suggesting us for economic revival? No, no, dear intellectuals, if this is the economic plan that they are suggesting, what happens to Sri Lanka? We would be at the edge. We are already at the edge of economic crisis. We are already at an economic crisis. And when we do these things, particular things that the Richmondites are suggesting, there won't be a Sri Lanka left for us to live in, dear ladies and gentlemen. Therefore, it is clear privatization of state entities has a negative impact on economic revival of Sri Lanka. Now, enough talk about what they forgot to mention. Now let's talk about what the three musketeers of Richmond College so far told. Okay, first of all, the captain came up and said,
we did not think that we have to teach debating to Mahinda College. Dear ladies and gentlemen, that is very interesting. Yes, we did not think that Richmondites won't understand debating either, dear ladies and gentlemen. We thought when they suggest a topic, they would create a good topic, not choose ChatGPT to create new topic. Dear ladies and gentlemen, it is clear our captain showed you that the topic in discussion is state entities has a negative impact. Right, dear ladies and gentlemen, under this situation, all I have to say about the Richmond College is, in a one sentence, the Richmondites are like the Titanic. Not the successful blockbuster, but the sinking ship, dear ladies and gentlemen. Why? First they create a topic with loopholes, and now when we bring only the tip of an iceberg of information, they are screaming, oh no, that's not what we meant when we said this topic. That's not what we are trying to talk here. Dear ladies and gentlemen, let's be honest. We are Mahindians. Yes, we know, but do the Mahindians have the telepathic abilities? No, we can't read their minds, dear ladies and gentlemen. We can only read the topic that is suggested in the letter that they sent us. Okay, let's talk. Enough talk about the topic, dear ladies and gentlemen. Let's talk about what they said. They said we should wait, dear Richmondites. I know you will receive your portion of Kottu, but wait and listen to me. What your brothers told. Okay, dear ladies and gentlemen, what happens is, the Richmondites said, we need to have money in our hands. That's enough for economic revival. No, dear ladies and gentlemen. If having money in the hands is enough, let's sell the Richmond Hill to another country. Let's divide the country into two parts. Then name that part China. Then they give the country to another country. Then we can have money in our hands. Then we can reach economic revival according to them. So, dear ladies and gentlemen, it is clear that privatization of state entities does not have a negative impact. Does have a negative impact, does not have a positive impact. Dear ladies and gentlemen, privatization of state entities has a negative impact on Sri Lanka's economic revival. Thank you. Hail Mahinda. Next, I call up the fourth speaker of Richmond College English debating team, Kavith Gunawardena, to deliver his speech. The trees of Richmond, red and blue, stand until the city's end. The weeds of Mahinda, yellow in hue, have no choice but to bend. Ladies and gentlemen, I'm so glad to be telling you that the Mahindians have not been lying to you when they've said, ain't seen nothing yet. Ladies and gentlemen, it's been 34 minutes of debate and we ain't seen nothing constructive coming from the Mahindian side of the house. Ladies and gentlemen, right, they did nothing to prove their burden. Now, let me tell you why exactly that is. First of all, they came up to here with a point about how this had a more long-term growth, right? Now, first of all, let me tell you that privatization is not just the short-term benefits they think it is, right? The Mahindians have this delusion that it's just about selling these one-time entities, right? If you look at the statistics, these SOEs lose $500 million rupees every year, ladies and gentlemen. So by selling them, it's essentially like gaining $500 million rupees to invest in something else every year. Ladies and gentlemen, the government could invest those $500 million rupees into more important sectors like health, education, infrastructure development, technology development. So we see that the point on long-term development lies clearly on the Richmondites' side of the house, right? We see that their side keeps pumping in these valuable taxpayer dollars into these inefficient state-owned entities, and look what's happened with that system. For 25 years, we have been pumping these innocent taxpayers' monies into
this inefficient system. And we see, like, we came to the crisis in 2022. We came to the crisis where the government had no money to pay even the debt back, to buy oil for electricity, to supply people with basic medicine, because they were too busy supporting these useless SOEs. Let me bring you a short example to illustrate how efficiency lies on our side of the house. Ladies and gentlemen, let's imagine that all of you want to pay a few of us debtors to represent you, a few arguments for you at court. Now on the Mahindian side, they take 4 entire speakers to just present one argument, but a single Richmondite can instead bring you 2 comprehensive arguments in a single speech. So ladies and gentlemen, who would you decide to invest in more? It's obvious you decide to invest in the Richmondites, because we can give you a more cost-effective speech, right, and arguments, right? So we see that it's clear that this is essentially the system that they're proposing. They're proposing that we spend too much money into these SOEs to keep their development, and they're saying that we should just ignore the cost-effective method of privatization, right? Next, let's go to the first speaker, who came to a point on how the authority of we lose the authority of the government on SOEs, and this causes monopolization and corruption. Ladies and gentlemen, it is the government that has caused the monopolization and corruption of these SOEs, not privatization, right? If you look at monopolization, we see that it essentially happens because every time an election comes around, the government reduces the prices of every good just to get more votes, just to get more elections, and the private companies cannot essentially compete with this. And this is why we say that when we privatize, we get rid of this monopoly, because all the companies will be on a level playing field, right? Moving on, when it comes to corruption, we see that every time an SOE fails, the government gives them loans, gives them money, gives them all sorts of benefits for free just because they failed. And this is done through the money of innocent taxpayers who don't want to support this inefficient system. So we see that the point on corruption lies on their side of the house, because on our side of the house, private companies will focus on profit, will focus on using the limited resources to their best ability and not sort of bending them like these Mahindians, right? Now, lastly, I'll show you why our points are essentially better than their points. We gave you a point about incentive of these companies to develop efficiency, right? What incentive does the government have? What incentive does the government have to promote efficiency, right? They have no incentive. They can just keep using these taxpayer dollars, and they essentially suffer no consequences. In a private entity, if they misuse them, they go bankrupt, and obviously they face consequences. So they're going to be more efficient with this money, which means there's going to be less corruption, less monopolization, and less of all these things, right? So finally, what I want to say is that all these arguments that the Mahindians have been bringing up have been bent away from the burden that they needed to prove, right? Because the burden that they needed to prove was that it essentially has an overall negative effect on the economy, and this is not what they prove, right? The Mahindians love to take bent things and present them if they were straight, right? Let me give you a final word of advice, Mahindians. No matter how much Photoshop you use, you cannot deny that a bent argument is a bent argument. I rest my case, ladies and gentlemen. Thank you. Next, I call upon the fourth speaker of the opposition team, Kannangara, to present his arguments. Ladies and gentlemen, did you hear 4 Richmondites fantasizing about a dream island that they have in mind? Because the Richmondites think an old boy of a certain school left us with a country with zero political corruption that attracts new investments, that has a free market in the country, that brings us new investors, and which will lead us
magically lead us for the economic revival of Sri Lanka. But what the Richmondites forgot is the context of this debate. The context of the debate is that we are talking about Sri Lanka's economic revival, not your dream island's economic revival, my dear intellectuals. So just paying off the debts, reducing the costs will not lead an economic revival, my dear intellectuals. That is the argument that these four Mahindians have been telling you throughout the debate. The simple argument that the Richmondites have forgotten or are having trouble to understand. So, the topic in discussion, privatization of state entities, has a negative impact on Sri Lanka's economic revival. So, first of all, moving on to the second speaker, dear brother, before you teach us how to oppose a debate, you try to recheck your letter before you send it to the opposing team, my dear intellectuals. Here I have the letter that Richmondites sent us. Opposing topic, privatization of state entities has a positive impact on Sri Lanka's economic revival. And what is the opposing topic that they need us to debate on? Privatization of state entities has a negative impact on Sri Lanka's economic revival. You try to recheck your letter before send us to oppose, my dear intellectuals. Moving on to the first speech of the Richmondite. Dear first speaker, you gave us two paths, A or B. A is that we stay on this economic crisis and move on with the economic crisis. B, that we should privatize the state entities and we should revive the economy magically. And they didn't bring up any point that will prove that this privatization will lead to the economic revival. My dear intellectuals, bring up with numbers, bring up with facts that you can prove this privatization will lead to economic revival, that this is not a magic, this is not your hypothetical imagination, this is Sri Lanka's economic revival we are talking about. So you have to prove that, my intellectuals. And next, I would also like to tell the first speaker, if you close your one eye, if you close one eye and look into the context, you will see only two options. But that's why four of these Mahindians give you a third option which will actually lead the economic revival of Sri Lanka. That we should, the first speaker and the second speaker made it crystal clear that we should restructure the debt, create free market and create trade balance and implement new regulations and implement and regulate the policies that are implemented in the country. But is that privatization, my dear intellectuals? That is not privatization. That is creating a free market. That is implementing new policies. That is restructuring the debt. That is not privatization, my dear intellectuals. Dear second speaker and the third speaker, you have to understand the difference between privatization and creating a free market, because we are talking about Sri Lanka and we are not left with a very transparent and a politically very stabilized country. What are they comparing Sri Lanka with other countries? What are the countries that they compare Sri Lanka with? Japan, America. The political stability. Can you understand the context of this debate, my dear intellectuals? Because the second speaker brought out a fact about Japanese transportation. Well, glad that Japan did not have a diet as all boy as for over a decade of the country, because we are left with a corrupted country. We are left with so much debt because of political corruption, and we can't revive the economy with political corruption. So we can't magically go into an economic revival, or we can't magically go into a rapid growth of the economy, because we have to create a sustainable economic growth. That is the economic revival, and that is what the second speaker and the third speaker told you, that this is how we should go into an economic revival. And the privatization will only lead that. And the captain explained how the privatization could affect the actual things that we should do for the economic revival of Sri Lanka. That is, that we lose the authority over these regulatory bodies, we lose the authority over the regulations, and we lose the authority to create policies and all. So it is very clear that four of these Mahindians have concluded this topic, that privatization will affect
the economic revival of Sri Lanka negatively. So, my dear Richmondites, don't hesitate yourself, because it is true, my dear fourth speaker, you ain't seen nothing yet. Thank you. Next, I call upon Pamajavadana to sum up the debate. My dear intellects, when we receive a topic, what do? We read the topic, and we think, when it is in English, we think, this is English. So what did we receive, my dear intellects? We received the topic saying what? Privatization of state entities has a negative impact on Sri Lanka's economic revival. So according to the Richmondites, when they send a debate topic for us, what should we think? State entities doesn't mean state entities. We were thinking about state-owned enterprises. Therefore, Mahindians have to talk about state-owned enterprises, not the state entities. Oh my God! And not only that, when the Richmondites sent in the topic, what did they say? They sent us saying privatization of state entities has a negative impact. So what should the Mahindians think? We shouldn't read it as a negative impact. We should read it as it does not have a negative impact. My dear intellects, what is the point of doing this debate? And because the second speaker came up and mentioned for us that when they are sending a topic that the Mahindians should understand, we should understand that Richmondites are thinking about that, therefore we should have telepathy. My dear intellects, let's do a telepathy debate in the next year. Why is that? Because the Richmondites are suggesting us to understand what the topic is without by staying at the Mahinda College, all control by intellects. And with that being said, I would like to sum up all the fairy tales of the Richmondites' mind intellects. Yes, the captain stood up and said, there's a 2.3 million, 2.5 trillion debt inside the country, so and so. Also, what should we do? We should privatize the state entities. Imagine you didn't privatize a state entity, right? So according to the Richmondites, they have been begging us that don't talk about the state, don't talk about state entities, please talk about state-owned enterprises. Okay, let me talk about state-owned enterprises. Forget about one enterprise, and then let's take, there is one Kottu shop, okay? So the state-owned, same as a state-owned enterprise, which is also as a Kottu shop. The first speaker came up and said, there is a 2.5 trillion debt for us, and by privatizing this so-called Kottu shop, what would happen? The Sri Lanka's economy will grow. It would create positive impact of Sri Lanka's economic revival. They forgot about the debt restructure. They forgot about bringing investment. Everything. The only thing that would create an impact is nothing but privatizing the state entity. Then privatize the Richmond College. Is that state entity as well? They are suggesting that we should privatize Richmond College. And would there be a Kannangara hall for us by day? No, there would be something like John Simon hall by intellects. That is why we are saying that the face of the Richmond captain proved to why that the Richmond College should not be privatized. And that is why I am saying clearly the state-owned enterprises should not be privatized, but creates negative impact by intellects. And moving on to the third speaker. As a Mahindian, we thought there are a lot of resources and everything in the internet, and there are ChatGPT and so on.
Of course, they did ask the negative side of the topic by putting into ChatGPT. Forgot about that. But just forget about that. But ladies and gentlemen, but I, as the captain of the proud Mahindian team, my intellects, I didn't thought that the third speaker would be asking points from Vasudeva Nadayakara, my intellects. What he was saying is, Vasudeva Nadayakara said this, therefore there would be no monopolization. My dear intellects, the point the Mahindians were talking about, the corrupt politicians, what was he doing? There's no, the Vasudeva Nadayakara would be definitely saying he's a really honest man, and therefore there would be no monopolization. My dear intellects, the present, let me prove you that point with an example. The present Ceylon Electricity Board and either the Water Board, obviously they are monopolized. There is only one or two. So practically, what happens when we try to privatize them? Practically what happens? There would be a billionaire or a millionaire in a different country. What would he do? Give some money, bribe the Vasudeva Nadayakara, and then what would he do? He would get the monopoly inside the country. We are saying that in the practical world, not from the commerce book, in the practical world, that what would happen is privatization of state entities would create negative impacts on the economic revival, my dear intellects. And moving on to the other points that the Richmondites was talking about. So when the topic was announced, we knew that the topic was about what? Privatization of state entities, because the captain came up here and said, privatizing of state entities has a negative impact on Sri Lanka, positive impact on Sri Lanka's economic revival. Then the second speaker stood up. What did he do? Privatization of state-owned enterprises has a positive impact on Sri Lanka's economic revival. Then the third speaker stood up. What did he say? He forgot about state-owned state entities, state-owned enterprises. Then what happened? Privatization of Sri Lanka Telecom has positive impacts on Sri Lanka's economic revival. When the fourth speaker stood up, he was like, oh my God, what should I talk about? My dear intellects, even the captain, the Richmond team has to accept that when we are talking in English, in the English terms, it says privatization of state entities. The captain was talking about state-owned enterprises are good, but then the fourth speaker and the third speaker forgot about that, my intellects. With that being said, we would like to mention you that the Richmond College audience and the Richmond face seems like they have seen everything, but still you ain't saying nothing yet, my intellects. Well, Mahinda. Next, I would like to invite team captain of Richmond College English debating team, Kavit Gunawardena, to share his ideas. I would like to invite the first speaker of Richmond College English debating team, Hirun Dilshan Wickramasinghe. The colors of Richmond proudly flew, painting the heavens red and blue. Envious of this beautiful sight, colors yellow and black took a fright. This place they tried to seal before Richmond's might. They kneel, dear ladies and gentlemen. Today's debate is about privatization of state entities will have a positive impact on the economic revival of Sri Lanka. To talk on this topic, to talk on what they have brought out, I will need 20 minutes. So I'll move on to the most important things they have said. Even if they said anything important at least. So dear intellectuals, let's move on to what they have said. The first speaker came up here and he haven't seen a microphone ever in his life, and he screamed to the microphone and stated that we are kick-starting the economy. We are having a long-lasting economy. So dear intellectuals, let's look at again in the what the topic says. Privatization of state entities have a positive impact on the economic revival. So dear intellectuals,
he went on to explain what state entities are and said Richmond first speaker agreed with him. And then again, what he did was the third speaker and fourth speaker forgot what he said. He stated that the first speaker stated that the state entities and SOEs are same thing. What is this? Does they have dementia? Does it have short-term memory loss? The intellectuals. So the intellectuals, let's move on to what the second speaker said. Second speaker was much more diplomatic and stated the Bolivia is not Sri Lanka. Yes, through the intellectuals, in their paradigm, what they are suggesting is if the country is like Bolivia and has huge lot of debts, we have to abandon that country. We have to let go of Sri Lanka and not take any decisions to make an economic revival and make a step back into the economy being positive. So the intellectuals, we have to understand the fact that Mahindians are saying that Sri Lanka should be left alone. Sri Lanka should be corrupted again and again and again and go on to the negative side on itself without privatizing. What we are suggesting is by privatizing, what we are doing is having economic revival, having a positive impact on the process of economic revival. So the intellectuals, let's move on to the third speaker. The third speaker brought out some important rebuttals towards our argument, but they didn't give the burden. They didn't fulfill his burden. His burden was to bring out points also. He didn't bring out any new points into the debate. All he did was the role of the fourth speaker. There were two fourth speakers in Mahindians. So what he said was essentially this. They brought facts. What are the facts? I didn't see any statistics by the side of Mahindians. In our side, we stated that there are 2.5 trillion budget deficit in the year 2022. The intellectuals, that is the economic crisis we are facing. We have provided the facts that SLT bloomed after being privatized, half of it. In 2005, the economic growth was more than what they could imagine. And the fourth speaker again came up and said basically nothing. So dear intellectuals, let's move on to the sum up. Let's sum up of the Mahindians captain. What did the Mahindians captain say essentially? His speech was essentially saying that Richmond didn't say anything. Let's clarify what Richmond did say. So Richmondites came up here and emphasized, we as a team emphasized that first speaker set the flow and second speaker and third speaker emphasized the competition increases by privatizing and the incentive of the private companies are higher and the fiscal burden of the government will be reduced and the investments will increase by privatizing. And what did the Mahindians say? Let's move on. What did the Mahindians say? What did the Mahindians say? Basically, in the first speech of the captain, he mentioned 3 points, unemployment and other 2 points I didn't pay attention to. What they did was, they did not elaborate on how the negative, in their own paradigm, they didn't emphasize how their negative impact is going to make. They just rebutted the points of Richmond College, and in doing so, they weren't even successful in doing so. So, the intellectuals, it is the debate is on facts and arguments. A debate is based upon facts and arguments. What Mahindians did was just rebuttals. So dear intellectuals, let's consider for a second, does privatization have a positive impact on the economic revival of Sri Lanka? By the speeches, myself and my second speaker, third speaker and fourth speaker, it is clear to you by now that privatization has a positive impact on the economic revival of Sri Lanka. So dear intellectuals, if we move on to talk about the lies and the loss of argumentation capacity by the Mahindians, we do not have that time in my hands right now. So dear intellectuals, let's move on to the most important thing. They stated we haven't seen nothing yet. Yes, the intellectuals, 5 speeches, we haven't seen any argument by the team Mahindians. So the intellectuals, team Richmond, the audience of the house, intellectuals and the judges, please side with the side's proposition saying privatization has a positive impact on the economic revival of Sri Lanka. Thank you Mahindians for the clap. Thank you. What a debate we had, full of intellectual points, artistic examples, and brilliant execution.
So now, to deliver the vote of thanks for today's English-friendly debate, I invite the captain of Mahinda College English debating team, Pamat Mettaka Jawadana, onto the podium. Welcome everyone. As the captain of the Mahinda College team and as the member of the senior English debating team, I would like to first of all thank the Richmond College principal and the Richmond community and everyone for organizing this event, because let's say at the end of the day something goes wrong, that would affect the big debate as well, right? So therefore, first of all, I would like to thank all the Richmond community, the audience here. You guys were awesome. Thank you everyone, and for being a great audience, and thank you Richmond community for organizing this. And as the from the Mahinda side, I would like to thank our principal for the support he's been giving. We've been practicing until in mornings and the nights, and so therefore that support, that permission he gave us, it really matters. And with that being said, I would not forget about all my senior ILA. You all were behind us, and thank you everyone, and of course my amazing team members, and yeah, I would not forget the MIC. Thank you Gautami teacher, as well as my past MIC Miss Sarani, and as well as I would take this opportunity to mention about Mr. Ajit Ravindra. I don't know whether he's in the audience right now, because when I was in grade 9, I didn't came to the practices. What I did was just cutting the practice, saying, sir, I have this class and that class, not because I don't like debating, but because I was lazy and stuff. So what Mr. Ajit Ravindra sir did was, he called my parents and said, this man is cutting the practices, so you should definitely take him to the practices. And therefore, with that, and it was a really huge opportunity for me to get the experience, and thank you, sir. And which means the Mahinda teachers, you all are amazing. That is why the spirit of Mahinda is always up to teachers. Thank you everyone. And finally, the Mahinda community, the Malila, you guys are, one day, you are the ones in the back right now, but you should come and debate, and we will be applauding you, as well as the Richmond Malila. So if I forget someone, I'm really sorry. But I know at the end of the day, what we need is the brotherhood between the Mahinda and Richmond. You might think there are heated arguments, but we are all the same. We are all in a one team. And yes, with that being said, thank you everyone. Best of luck. Thank you. And next, to conclude and deliver the vote of thanks, I cordially invite the captain of Richmond College English debating team, Kavit Gunawardana, onto the podium. So, good evening everyone. That was quite an interesting debate. And so, first of all, I have to thank everyone who came here today, both the Richmond community and the Mahindian community. All of you were a great audience. I also want to thank the principals of both schools and the administrations for making this event possible, right? So first of all, I want to thank my members, my fellow team members, for supporting me through this journey. And it was quite a big challenge, but we did manage to pull it off in fashion. And I would also like to say that this goes out to not just the members who were working for these past months, but for the past years. We've been competing at many different competitions, and I want to thank all the members of our club here today who supported us with that as well. I'd also like to thank our TIC, Ms. Sasanthi De Silva, for supporting us, for being there at every practice, and for making sure we had everything we need to practice. Thank you so much, Miss. And I'd also like to thank our past TIC as well, Mrs. Geeta Anjali, for all the support she gave to our club for these past years. She's actually the reason that we are here talking like this today, so I'd like to thank her as well. And also a special thanks goes out to Mrs. Priyanka Sannasuriya for getting me into the MUN and debating arena and making me able to
go to all these competitions, debating competitions, and become a confident public speaker, right? And also, I'd also like to have a very big thank you for all our senior ILRs who helped us with this debate. Rivi Roya, who has been there from start to finish, and also Nohim Maya and Banukaya, who gave their very helpful opinions on this topic, right? We actually owe them a great debt, right? So, yeah, I'd like to thank the administration as well for handling this smooth transition very smoothly, and especially I'd like to thank Ms. Tilaka Madam and Hiroshika Madam for their great service in helping us get advice and supporting us, right? And finally, I'd like to share a few words, right? So when we think of the big debate, it's actually something that has been there for over 80 years. So it's a very special debating culture that we have in Richmond and Mahinda, right? Because you don't really see any other schools in Colombo which have such a rich tradition of debating, right? Because even though there are all these sort of debating competitions by Colombo schools, you see that they don't have a culture that goes this deep. So I think that with a culture this rich, it is actually our responsibility to sort of develop that. And I think that there are actually so much more opportunities in debating in Sri Lanka that both of our schools can achieve together. There are so many great competitions that we can go and compete against other schools and essentially make this rich culture even richer and contribute more to our country using this debating culture and not just this Gaul area, right? And we think, and of course the big debate is always going to be the most special debate for us as a Richmond debater. Speaking here is the most important debate we could have ever. Always going to be the closest in our hearts, right? But I just want to remind everyone that there's so much more that we can do in this journey of public speaking and debating to make the schools of Richmond and Mahinda the two very leading schools in this arena of public speaking, and I think that both schools definitely. So I look forward to seeing what comes next in the future 5, 10, 20 years, where we'll be. It's a very exciting future, and thank you. එකසිය දහ නවවන රිච්මන්ඩ් මහින්ද සුහද ඉංග්‍රීසි විවාදයයි ඒ ආකාරයෙන් නිමවට පත් වුණේ. කණ්ඩායම් දෙකටම හොඳ තරගයක් ලබා දීම වෙනුවෙන් අපගේ උණුසුම් සුබපැතුම්. සුහද ඉංග්‍රීසි විවාදයේ ඒ ආකාරයෙන් නිමවට පත් වෙද්දී ඉන් අනතුරුව මෙලෙසින් සූදානම් වන්නේ 119 වන ආදර සටන සමගාමීව පවත්වන රිච්මන්ඩ් මහින්ද සුහද විවාදයේ දෙවන පරිච්ඡේදය සිංහල විවාදයත් සමගින් එක්වීමටයි. ඒ අනුව ප්‍රථමයෙන්ම මා තමත් ගෞරවයෙන් යුතුව ආරාධනය කර සිටිනවා මහින්ද විද්‍යාලීය සිංහල විවාද කණ්ඩායමට වේදිකාවට පැමිණ අසුන් ගන්නා ලෙසට.
ඒ ආකාරයෙන් උණුසුම් කරතර මැදේ ගාල මහින්ද විද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ සිංහල විවාද කණ්ඩායම වේදිකාවට පැමිණෙති. ඊළඟට මාගේ මේ ආරාධනය රිච්මන්ඩ් විද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ සිංහල විවාද කණ්ඩායමට වේදිකාවට පැමිණ අසුන් ගන්නා ලෙසට ඊළඟට මාගේ මේ ආරාධනය යෝජක කණ්ඩායම නියෝජනය කරන රිච්මන්ඩ් විද්‍යාලීය ජ්‍යෙෂ්ඨ සිංහල විවාද කණ්ඩායමේ නායක සනුක නානායක්කාර සොයුරාට තම කණ්ඩායමේ සම්නිතිය හඳුන්වා දීමට සන්ධ්‍යාවක් වේ ඔබ සියලුම දෙනාට අපි ගාල රිච්මන්ඩ් විද්‍යාලීය ජ්‍යෙෂ්ඨ සිංහල විවාද කණ්ඩායම අද දින රිච්මන්ඩ් විද්‍යාලීය කණ්ඩායමේ සංයුතිය මෙසේයි සිව්වැන්නා වශයෙන් කටයුතු කරනවා කවික තරුණිදු දෙවැන්නා වශයෙන් කටයුතු කරනවා උදුල තත්සර දෙවැන්නා වශයෙන් කටයුතු කරනවා අදීප අභිලාෂ ඒත් සමගින් විජයග්‍රාහී කණ්ඩායමේ නායකත්වයේ හොබවන මම සනුක නානායක්කාර බෙහෙන්ම ස්තුතියි. ඉන් අනතුරුව මාගේ මේ ආරාධනය මහින්ද විද්‍යාලීය ජ්‍යෙෂ්ඨ සිංහල විවාද කණ්ඩායමේ නායක සවිරු සොයුරාට තම කණ්ඩායමේ ස්ථිතිය හඳුන්වා දීමට ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක් සියලුම දෙනාට සියලුම වියත් සභාවෙන් අවසරයි ඕල්කට් පරපුරේ වත්මන් නුරුමක්කාරයන් සිව්වැන්නා ලෝචන යසින්ත තෙවැන්නා සෙනුත් දිල්නද දෙවැන්නා සහිරු සමරවික්‍රම ජයග්‍රාහී කණ්ඩායමේ විජයග්‍රාහී නායකත්වය මම සවිරු සෙනවිරත්න ස්තුතියි. රිච්මන්ඩ් මහින්ද සුහද විවාදයේ සිංහල මාතෘකාව ප්‍රකාශයට පත් කිරීම සහ විවාදයේ නීති රීති කොන්දේසි ඉදිරිපත් කිරීමට මාගේ මේ ආරාධනය රිච්මන්ඩ් විද්‍යාලීය ජ්‍යෙෂ්ඨ සිංහල විවාද කණ්ඩායම් භාර ආචාර්ය මංජුල හේවගේ ගුරු පියාණනි ඔබතුමන්ට ආයුබෝවන් සුබ සන්ධ්‍යාව රිච්මන්ඩ් විද්‍යාලයේ සහ මහින්ද විද්‍යාලයේ ගරු විදුහල්පතිවරුන් දෙපළ සමස්ත සභාවෙන් අවසරයි රිච්මන්ඩ් මහින්ද සුහද විවාදයට අදාළ නීති මාලාව මෙසේයි. කණ්ඩායම් දෙකේම නායකතුමාගේ පළමු කතාව සඳහා විනාඩි 7 බැගින්ද ඔවුන්ගේ පිළිතුරු කතාව සඳහා විනාඩි 5 බැගින්ද හිමි වේ. සෙසු විවාදකයන් සඳහා විනාඩි 5ක කාලයක් හිමි වේ. සෑම විවාදකයෙකුම අදහස් දැක්වීම ආරම්භ කළ යුත්තේ සීනුව නාද කිරීමෙන් පසුවය. සෑම විවාදකයෙකුගේම අදහස් දැක්වීම නිමවීමට විනාඩියකට පෙර එකවරක් සීනුව නාද කරන අතර කාලය නිම වූ පසු දෙවරක් සීනුව නාද කෙරේ. කාලය ඉක්මවා තප්පර 20කට පසුව නොනවත්වා සීනුව නාද කෙරේ. කොන්දේසි මාලාව දෙපාර්ශවයට අදාළ විදුහල්පති, නියෝජ්‍ය විදුහල්පති, සහකාර විදුහල්පති, වර්තමාන ගුරු, ආදි ගුරු,
වර්තමාන ශිෂ්‍ය ආදි ශිෂ්‍ය දෙමව්පිය යනාදී කවර පාර්ශවයක හෝ විවාදකයන්ගේ පෞද්ගලිකත්වයට හෝ වෙන යම් ආකාරයක ආයතනයක සංවිධානයක හෝ වෙනත් පරිබාහිර පුද්ගලයෙක්ගේ කීර්ති නාමයට හෝ හානි වන ආකාරයේ ප්‍රකාශ කිරීමෙන් සහ සභාවට නුසුදුසු වචන කිරීමෙන් වැළකිය යුතුය. යෝජක කණ්ඩායම රිච්මන්ඩ් විද්‍යාලය. යෝජක මාතෘකාව මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු කිරීම තුළින් බුද්ධි ගලණය සීමා කරගත හැක. එහි ප්‍රතියෝජක පාර්ශ්වය නියෝජනය කරන්නේ මහින්ද විද්‍යාලය. පාර්ශව දෙකෙහිම ආදරණීය විවාදකයනි, බුද්ධිමය සහ තාර්කික සහෘද වාග් සංග්‍රාමයකට සුබ පතමි. බෙහෙවින් ස්තුතියි. ඔබතුමන්ට බෙහෙවින්ම ස්තුතියි. 119 වන ආදරවන්තින්ගේ සටනට සමගාමීව පවත්වනු ලබන රිච්මන්ඩ්-මහින්ද සුහද විවාදයේ යෝජක රිච්මන්ඩ් කණ්ඩායමේ මාතෘකාව මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු කිරීම තුළින් බුද්ධිගලණය සීමා කරගත හැක. එම මාතෘකාව ප්‍රතියෝජනා කරනු ලබන්නේ ගාල්ල මහින්ද විද්‍යාලීය කණ්ඩායම විසින්. සිංහල විවාදයේ ඉදිරි කටයුතු මෙහෙයුම සඳහා මාගේ මේ ආරාධනය රිච්මන්ඩ් විද්‍යාලීය ජ්‍යෙෂ්ඨ ශිෂ්‍ය නායක අගිත සිරිවර්ධන සොයුරාට සහ මහින්ද විද්‍යාලීය ප්‍රධාන ශිෂ්‍ය නායක තිනුක තියසර සොයුරාට. ප්‍රථමයෙන් කරුණු දැක්වීමට රිච්මන්ඩ් විද්‍යාලීය සිංහල විවාද කණ්ඩායමේ නායක C.W.W සනුක නානායක්කාර සොයුරට ආරාධනා කර සිටිමි. වසත් සමයට නැගෙන ඔල්වර සැනින් ඔබ හඬ වර්ණවත් නෙතින් මසැසින් සම කරන්නට නැතෙයි මේ ලොව කිසිවෙතත් දිසා පාමොක් ඇදුරු ඇසුරෙහි මතකයන් අමතක නොවේ මගේ ආදරණීය රිච්මන්ඩ් මල්ලියේ ජය හිරාවය නැගෙන අද දින විදුනි රිච්මන්ඩ් අවසරයි වදන් ගෙතුමට ඔබ නමින් හොඳයි හිතාදරණීය ප්‍රේක්ෂකිනේ අවසරය ප්‍රාර්ථනා කරනවා 119 වෙනි රිච්මන්ඩ්-මහින්ද සුවද විවාදයේ අද විජයග්‍රහණයේ මාතෘකාව මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු කිරීම තුළින් බුද්ධිගලණය සීමා කරගත හැක. කරු බුද්ධිමතුනේ විවාදයේ පළවෙනි කතිකයා විදියට අවධානය අරගෙන යන්නේ තාර්කික අරුත් නිරූපණත් එක්කලා කතා කරන්න. අද මෙතුමල්ලටත් අපිටත් පොදු වෙන පළවෙනි වැදගත් වචන ඛණ්ඩනය මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම්. මගේ ආදරණීය රිච්මන්ඩ් මල්ලියේ මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් කිව්වන් පස්සේ අපි දකිනවා ලංකාව තුල ආර්ථික ක්‍රමය විවෘත ආර්ථික ක්‍රමයක්, සුබසාධනවාදී ආර්ථික ක්‍රමය, ආනයන ආර්ථික ක්‍රමය, අපනයන ආර්ථික ක්‍රමය, එතනිනුත් එහාට ගිහිල්ලා කරු බුද්ධිමතුනේ සමාජවාදී ආර්ථික ක්‍රමය වගේ මේ ආර්ථික ක්‍රම හැම දෙයක්ම එකට එකතු වෙලා ඒකාබද්ධ වෙච්ච මිශ්‍ර ආර්ථික ක්‍රමයක් තමයි ලංකාව තුලේ ආර්ථික ක්‍රමය වෙන්නේ. එතකොට මේ විවාද තුලේ මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු කිරීම කිව්වහම අපි සිංහල භාෂාවෙන් ඕක වර්ණනනකොට කරු බුද්ධිමතුනේ අපි දකිනවා මේ තියෙන ආර්ථික ක්‍රමය තුලේ යම් වෙනස්කමක් කරනවද? ඒක අපි දකිනවා කරු බුද්ධිමතුනේ මෙරට ආර්ථික ක්‍රමයේ තුලින් කරන්නා වූ වෙනස්කමක් කියලා. එතකොට කරු බුද්ධිමතුනේ මේ විවාදයේ තියෙන වැදගත්ම සහ දෝලනාත්මකම් වචන ඛණ්ඩනය බුද්ධිගලණය මගේ ආදරණීය රිච්මන්ඩ් මල්ලියේ මේ රිච්මන්ඩ් මල්ලගේ වගේම අර පිටිපස්සේ සද්දට කෑ ගහන මහින්ද අයියලගේ නිදහස් අධ්‍යාපනය සුරක්ෂිත කරපු එතනිනුත් එහාට ගිහිල්ලා කරු බුද්ධිමතුනේ පැල්පතේ ඉඳලා සිටු මිතුරේ ඉන්න ළමයාටත් එක සහ සමාන අධ්‍යාපනයක් ලබා දීපු රිච්මන්ඩ් විද්‍යාලයේ ශ්‍රේෂ්ඨතම ආදි ශිෂ්‍යයා බිහි කරපු පාසල තුල ඉඳගෙන ඒ මිනිස්යාගේ උත්තරීතර පිළිමය ඉස්සරහා ඉඳගෙන අද
බුද්ධිගලණය වගේ විවාදයක් කතා කරන්න ලැබෙන එකත් ඇත්තටම දෛවෝපගත සිද්ධියක් වෙනකොට මොකද්ද කරු බුද්ධිමතුනේ බුද්ධිගලණයක් කියන්නේ අපි ඕකට නිර්වචනය හොයාගෙන යනකොට ඔක්ස්ෆර්ඩ් ඩකාරාදී අපිට හම්බෙනවා the move of highly skilled and highly qualified people to a country where they can work and better condition and earn more money ඕක සිංහලට පරිවර්තනය කරාම අපිට ලැබෙනවා වඩාත් හොඳ ජීවන තත්ත්වයක් උදෙසා වඩාත් ඉහළ රැකියා අවස්ථාවන් සහිත වඩාත් ඉහළ සුදුසුකම් සහිත පුද්ගලයන් මෙරටින් සංක්‍රමණය වීමක් බුද්ධිගලණයක් කියලා. එතකොට කරු බුද්ධිමතුනේ මේ විවාදයේ තියෙන අවසන් වචන ඛණ්ඩනය සීමා කර ගැනීම අපි ඕකට නිර්වචනය හොයාගෙන යනකොට මහා සිංහල ශබ්දකෝෂයේ පිටු අංක 1893 පැහැදිලිව සඳහන් වෙනවා. සීමා කර ගැනීමක් වනාහි පාලිත මට්ටමක පවත්වා ගැනීමක් පාලනය කර ගැනීමක් කියලා. එතකොට මගේ ආදරණීය රිච්මන්ඩ් මල්ලියේ ඇයි රිච්මන්ඩ් වරු 4 දෙනෙක් කියන්නේ මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු කර ගැනීම තුලින් බුද්ධිගලණයක් සීමා කරගන්න පුළුවන් කියලා. දැන් එන්න කරු බුද්ධිමතුනේ රිච්මන්ඩ් වරු 4 දෙනෙක් විවාදයට ගෙත්තම් කරන පදනමත් එක්කලා කතා කරන්න. කරු බුද්ධිමතුනේ ලංකාවේ 1975 2000 2010 වගේම 2019 ගරු බුද්ධිමතුනේ බුද්ධිගලණය වුණා. හැබැයි ගරු බුද්ධිමතුනේ 2022 2023 වෙනකොට ලංකාව තුලේ බුද්ධිගලණය කියන එක අපිට සීමා කරගන්න බැරි ප්‍රශ්නයක් වෙන්න ගත්තා. ඇයි කරු බුද්ධිමතුනේ අපි මහ බැංකු වාර්තාවේ හොයාගෙන යනකොට අපිට හම්බෙනවා ලංකාව තුලේ බුද්ධිගලණය වෙන්න බලපාන හේතු මොනවද කියලා. එතකොට කරු බුද්ධිමතුනේ ඒකේ අංක 1 බාණ්ඩ මිලිහෙල යාම, අංක 2 2022 සිට දරිද්‍රා මට්ටම 113 සිට 125 දක්වා ඉහළ යාම, අංක 3 අති උද්දමනය, අංක 4 ආනයන අපනයන සීමා වීම, අංක 5 විදේශ විනිමය හිඟය, අංක 6 මුදල් ලව ප්‍රමාණය. එතකොට එන්නේ ලංකාව තුලේ ආර්ථික ප්‍රශ්න ටික උඩුදුවන්න ගන්න නිසා. එතකොට කරු බුද්ධිමතුනේ අපි දකිනවා පදනමේ මේ කියන ආර්ථික ප්‍රශ්න වලට උත්තර හොයන්න ලැබෙනකොට මේ කියන බුද්ධිගලණයට හේතු වෙන ආර්ථික කාරණාවලට උත්තර දෙන්න පුළුවන් වෙන තැනදී අපි දකිනවා කරු බුද්ධිමතුනේ බුද්ධිගලණය සීමා කරගන්න පුළුවන් කියලා. ඒකයි විවාද මාතෘකාවේ කියන්නේ මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු කිරීම තුලින් කියලා. ඒ කියන්නේ ආර්ථික ක්‍රමයේ වෙනස්කමක් හරහා තමයි මේ කියන බුද්ධිගලණය සීමා වෙන්න ඕන. ඇත්ත මුණු හතර දැක්කහම තේරෙනවා තේරුනේ නැහැ කියලා. ගන්න සරල උදාහරණයක් හිතන්න. දක්ෂ විවාද කණ්ඩායමක් විවාද පරාජය වීම සීමා කර ගැනීමට හැකිය. එතකොට කරු බුද්ධිමතුනේ ඔය විවාද කණ්ඩායම දක්ෂ වීම නිසාම විවාද පරාජය වීම සීමා කරගන්න පුළුවන් වගේම තමයි මගේ ආදරණීය රිච්මන්ඩ් මල්ලියේ ඊට කලින් දවසේ හොඳ පදනමකින් විවාදයට එන එක, එතනින් එහාට ගිහිල්ලා 1 2 3 4 මල්ලිලා ටික හොඳට විවාදේ කතා කරන එක, එතනිනුත් එහාට ගිහිල්ලා කරු බුද්ධිමතුනේ විවාද දවසේ විවාද බීතිකාව නැති වෙන්න ආරක්ෂාවක් මැද විවාදයට එන එකත් ඔය කියන විදියට කරු බුද්ධිමතුනේ මේ කියන දක්ෂ විවාදකයන් මගින් විවාදය පරාජය වීම සීමා කරන්න අඩු වැඩි වශයෙන් බලපානවා. හැබැයි මගේ ආදරණීය මල්ලියේ අවසානයේ ඔය කියන හැම කාරණාවක්ම එකට එකතු වෙලා කරු බුද්ධිමතුනේ බලපෑම් කරන්නේ අර විවාද කණ්ඩායමේ කතා කරන 4 දෙනාගේ කතාව තුලින් කරු බුද්ධිමතුනේ. එතකොට අපි දකිනවා මේ කියන විවාද කණ්ඩායමේ කතා 4 තුලින් තමයි විවාදය පරාජය වීම සීමා කරගන්න පුළුවන් කියලා. හොඳයි කරු බුද්ධිමතුනේ මාතෘකාව පැහැදිලිලා කියලා තේරෙනවා. අවසන් වතාවට මාතෘකාව මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු කිරීම තුළින් බුද්ධිගලණය සීමා කරගත හැක. ඔබ සැමට රිච්මන්ඩ් බෝස් සමිති පිහිටයි. මාගේ ප්‍රථම ආරාධනාව ප්‍රතියෝජක කණ්ඩායමේ නායකයා වන මහින්ද විද්‍යාලයේ සයුරු සෙනෙවිරත්න සොයුරාට සිය පළමු අදහස් දැක්වීම.
මනකල් හදවිල මනහර ගිරිහිස මනුදම් බැතිපුත් ගති සොබා නැග නැග පිය ගැට සල්තුරු මන්සල උතුමන් ගිය මං සිහිමවනා දෙසබස රැකනිති පුබුදාසුව කළ කළුරන්වන් පැහැලව රච කරනා මහිමය මිහිදුවේ දියදද පතුරන මහින්ද නාමය සමදා බබලේවා ඉතාදර ප්‍රේක්ෂකවරුනි 119 වන වරටත් මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයන්ගේ මහා ක්‍රිකට් තරගාවලියට සමගාමීව පැවැත්වෙන සුහද වාක් සංග්‍රාමයේ මහින්දීය නායකත්වයට මුල්බිම සැකසීමට අවසර වියතුනේ මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු කිරීම තුළින් බුද්ධිගලණය සීමා කරගත නොහැක. හිතාදර ප්‍රේක්ෂකවරුනි මේ විවාදේ පටන් ගන්න කලින් මම ඔබතුමන්ලගෙන් පුංචි ප්‍රශ්නයක් අහනවා. මේ මොහොතේ ලංකාවේ ඉන්න වෘත්තිකයෝ ටික මේ රට දාලා වෙනත් රටකට සංක්‍රමණය වීමට බලපාන හේතු මොනවද? හිතාදර ප්‍රේක්ෂකවරුනි ඒ ප්‍රශ්නෙට උත්තරේ මතක් කරගන්න ඔබතුමන්ලාට අවස්ථාව දීලා ඔබතුමන්ලාගේ අවධානය අරගෙන යන්නේ මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් පිළිබඳව කතා කරන්න. හිතාදර ප්‍රේක්ෂකවරුනි රටක ආර්ථික ක්‍රමයේ වෙනස්කම් ගැන කතා කරන්න කලින් අපි බලමු ආර්ථික ක්‍රමයක් කියන්නේ මොකක්ද කියලා. එතකොට වියතුනේ මූලික ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම සඳහා මිනිසා විසින් සකස් කරගෙන සිටින ආයතනික රාමුව අපි සරලවම ගරු බුද්ධිමතුනේ රටක ආර්ථික ක්‍රමයක් විදියට දකිනවා ගරු බුද්ධිමතුනේ එකගයි රිච්මන්ඩ් නායකත්වයට ඔව් ලංකාවේ ඇතුලේ දැන් තියෙන මිශ්‍ර ආර්ථික ක්‍රමයක් තමයි. හැබැයි වියතුනේ මේ විවාදේ රිච්මන්ඩ් නුවර අපිට යෝජනා කරන්නේ රටේ තියෙන ආර්ථික ක්‍රමය ගැන කතා කරන්න නෙමෙයි. ඒ ආර්ථික ක්‍රමයේ වෙනස්කම් ගැන කතා කරන්න ගරු බුද්ධිමතුනේ. එතකොට අපි දකිනවා රිච්මන්ඩ් නායකත්වයේ ඉස්සලා ගියා වගේ මහින්ද නායකත්වයේ ඉස්සලා යන සූදානම් නෑ ගරු බුද්ධිමතුනේ. ඔබතුමන්ලට සූදානම් මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් මොනවද කියලා පැහැදිලි කරන්න. වියතුනේ රටක ආර්ථික ක්‍රමය වෙනස් වෙන්නේ ඒ රටේ ආර්ථික ප්‍රතිපත්තිය වෙනස් වෙන විදියට ගරු බුද්ධිමතුනේ. එතකොට යම් කිසි රටක ආර්ථික ප්‍රතිපත්තිය නිර්මාණය වෙන්නේ ඒ රටේ මූල්‍ය ප්‍රතිපත්තිය සහ අයවැය ලේඛනය අනුව ගරු බුද්ධිමතුනේ දන්නේ නැත්නම් ලියාගන්න රිච්මන්ඩ් නායකතුමනි. එතකොට ඒ රටේ මූල්‍ය ප්‍රතිපත්තිය වෙනස් වෙන්නේ කොතනද? ඒ රටේ අයවැය ලේඛනය වෙනස් වෙන්නේ කොතනද? ඔව් රිච්මන්ඩ් අයියේ ඒ රටේ ආර්ථික ක්‍රමය වෙනස් වෙනවා. එතකොට ගරු බුද්ධිමතුනේ ওই වචන ඛණ්ඩය මරුත් නිරූපණය හමාර කළා කැඳගෙන යන්නේ බුද්ධිගලණය කියන කාරණාව ගැන කතා කරන්න. වියත් ප්‍රේක්ෂකවරුනි මේ රටේ බුද්ධිගලණය කියන්නේ අද ලංකාවට විතරක් සීමා වෙච්ච කාරණාවක් නෙමෙයි. මේක ගෝලීය ප්‍රවණතාවයක්. ඕ රිච්මන්ඩ් අයියේ. හැබැයි මේක අපිට ලොකු ප්‍රශ්නයක්. අපි සූදානම් මේ ප්‍රශ්නෙට උත්තරේ මොකක්ද කියලා ඔබතුමලාට පැහැදිලි කරන්න. වියතුනේ දැන් කවුද බුද්ධිගලණය වෙන්නේ? බුද්ධිගලණය වෙන්නේ ගරු බුද්ධිමතුනේ යම් කිසි රටක ඉන්න වෘත්තිකයෝ ටික. එතකොට වියතුනේ වෘත්තිකයෙ කියන්නේ මෙතුමන්ලා 4 දෙනා වගේ දෙන දේ කාලා වෙන දේ බලාගෙන ඉන්න පිරිසක් නෙමෙයි. වෘත්තිකයෙ කියන්නේ ගරු බුද්ධිමතුනේ රටක නිර්මාණය වන නිෂ්පාදිතයක්. එතකොට වියතුනේ යම් කිසි රටක විශේෂයෙන්ම ලංකාවේ වගේ රටක ගරු බුද්ධිමතුනේ වෘත්තිකයෙක් නිර්මාණය කරගන්නවා කියන්නේ විශාල කාර්යභාරයක්. ඒක අපි වගේ රටකට හරිම අමාරුයි ගරු බුද්ධිමතුනේ. ඔව් ඒක ඊටාම සියුම්ව කරන්න ඕන කාරණාවක් තමයි. එතකොට වියතුනේ එහෙම වෘත්තිකයෙක් ලංකාවේ ඇතුලේ නිර්මාණය වුණාට පස්සේ ලංකාව බලාපොරොත්තු වෙනවා ඒ වෘත්තිකයාගේ යම්කිසි සේවාවක් රටට ලැබෙයි කියලා. එතකොට ගරු බුද්ධිමතුනේ අපි දකිනවා යම්කිසි වෘත්තිකයෙක් බිහිවීමත් එක්ක ඒ වෘත්තිකයා ඒ රට තුල උපයාගන්නේ උදෙක් සල්ලිම නෙමෙයි ගරු බුද්ධිමතුනේ. සල්ලි වලට එහා ගියපු සමාජ තත්වයක්, සමාජ භූමිකාවක්, සමාජ ගෞරවයක් ඒ වෘත්තිකයාට ලැබෙන්නේ નિરાයාසයෙන් ගරු බුද්ධිමතුනේ. කොටින්ම කියනවා නම් සරලවම කියනවා නම් ගරු බුද්ධිමතුනේ වෛද්‍යවරයා අපි ලංකාව ඇතුලේ සලකන්නේ දෙවිවරයෙක් විදියට. එහෙම වෘත්තීය ගරුත්වයක් මේ ලංකාවේ තුල තියෙද්දී ඔවුන්ගේ සියලුම මතකයන්, ඔවුන්ගේ සියලුම අත්දැකීම්, ඔවුන්ගේ සියලුම සබඳතා මේ රට තුලයි ගරු බුද්ධිමතුනේ ගොඩනැගිලා තියෙන්නේ. එතකොට එහෙම ඊ타ත්ම සංවේදී සබඳතා ටිකක් රට තුල ඉතුරු කළා මේ රටේ වෘත්තිකයන් මේ රට හැරදාලා යන්නේ සතුටින් කියලාද ඔබතුමන්ලා හිතන්නේ? සල්ලි ටිකක් හම්බ කරන්න කියලාද ඔබතුමන්ලා හිතන්නේ? තමන්ගේ වැටුප වැඩි කරගන්න කියලාද ඔබතුමන්ලා හිතන්නේ? බදුබර නිසා කියලාද ඔබතුමන්ලා හිතන්නේ? එතන තමයි වියතුනේ රිච්මන්ඩ් එකේ අයියලාටත් මීට සති දෙකකට කලින් වැරදුනේ. හැබැයි ගරු බුද්ධිමතුනේ අපි දකිනවා ඇත්තටම ප්‍රශ්නේ ඕක නෙමෙයි කියලා. හොඳයි ගරු බුද්ධිමතුනේ ඕකත් එහෙම සීමා කළා. අපි කතා කරමු සීමා කිරීම ගැන. එකගයි රිච්මන්ඩ් නායකත්වයට පාලිත තත්වයකට ගෙනීම තමයි සීමා කිරීම කියන්නේ කියලා. එතකොට ගරු බුද්ධිමතුනේ ඔබතුමන්ලට මතක ඇති මම පුංචි ප්‍රශ්නයක් ඔබතුමන්ලාගෙන් ඇහුවා. ඇයි මේ රටේ ඉන්න වෘත්තිකයෝ ටික මේ රට හැරදාලා යන්නේ? හිතාදර ප්‍රේක්ෂකවරුනි ලංකාවේ අපි සරලවම කියනවා බුද්ධිගලණය කියන එක සීමා කරන්න ඕන. එතකොට වියතුනේ බුද්ධිගලණය සීමා කිරීමට හැකියාව තියෙන්නේ. අපි කියනවා රටේ ආර්ථික ක්‍රමයේ විවිධ වෙනස්කම් සිදු කිරීම තුලින් නෙමෙයි. බුද්ධිගලණය සීමා කරන්න නම් අපි කරන්න ඕන කරු බුද්ධිමතුනේ ආර්ථික ක්‍රමය ඇතුලේ
වෙනස්කම් සිදු නොකර ඉන්න ඕන කරු බුද්ධිමතුනේ. එතකොට අපි දකිනවා යම් කිසි රටක ආර්ථික ක්‍රමයක් ඇතුලේ වෙනස්කම් සිදු නොකර ඉදිද්දී ඒ රටේ ඉන්න වෘත්තිකයන් තුල ආර්ථිකමය වශයෙන් නිශ්චිතතාවයක් ඇති වෙනවා කරු බුද්ධිමතුනේ. හොඳයි, ඒ කාරණාව පැහැදිලි කරන්න මම සූදානම්. හිතාදර ප්‍රේක්ෂකවරුනි, මම ඔබතුමාලගෙන් පුංචි ප්‍රශ්නයක් අහනවා. මේ රටේ ආර්ථික ප්‍රතිපත්තිය මොකක්ද? ඇත්ත රිෂ්මන් ගුරුවම්මේ ඔබතුමාලා විතරක් නෙමෙයි මේ ප්‍රශ්නේදී අපහසුතාවයටපත් වෙන්නේ. මේ රටේ ඉන්න සුවහසක් වෘත්තිකයන් ඒ ප්‍රශ්නය අභිමුඛදී අපහසුතාවයටපත් වෙනවා. ඒ ප්‍රශ්නය අභිමුඛදී නිරුත්තර වෙනවා ගරු බුද්ධිමතුනේ. ඇයි මේ රටේ ආණ්ඩු මාරු වෙන සැරයක් පාසා, මේ රටේ මුදල් ඇමති මාරු වෙන සැරයක් පාසා, මේ රටේ දේශපාලන පක්ෂය මාරු වෙන සැරයක් පාසා මේ රටේ ආර්ථික ප්‍රතිපත්තිය වෙනස් වෙනවා ගරු බුද්ධිමතුනේ. එතකොට ඒ සියුම් වෙනස්කම අපේ රටේ වෘත්තිකයන්ට දැනෙන්නේ ඉතාමත්ම බරපතල විදියට. එතකොට ගරු බුද්ධිමතුනේ අපි දකිනවා ඒ වෙනස්කම් සිදු කිරීමත් එක්ක අපේ රටේ ඉන්න වෘත්තිකයෙක් කියන්නේ ගරු බුද්ධිමතුනේ නිකම්ම මිනිස්සෙක් නෙමෙයි. අද ඉඳන් හෙට දවස සැලසුම් කරන මිනිස්සෙක්. එතකොට ගරු බුද්ධිමතුනේ ඒ සැලසුම් කරන මිනිස්සයාගේ සැලසුම් කිරීම අසාර්ථක වෙනවා ගරු බුද්ධිමතුනේ. ඒ අවිනිශ්චිතතාවයත් එක්ක ඔවුන් තීරණය කරනවා මේ රට හැරදාලා ප්‍රතිපත්ති ගරුක රටකට යන්න ඕනේ කියලා. ওই කාරණාව රිෂ්මන් එක දෙවනි මල්ලියට තේරුන්නේ නැහැ. ගන්නේ සරල උදාහරණයක් වියතුනේ. හිතන්නකෝ රිෂ්මන් නායකතුමාට ප්‍රේම සබඳතාවයක් තියෙනවා. වියතුනේ එතුමාගේ පෙම්වතියට හරිම ආදරේ ගරු බුද්ධිමතුනේ. ආදරේ වැඩි නිසා දෝ මන්දා එතුමාගේ පෙම්වතියට හරි ගොඩක් වෙනස්කම් කරනවා. හිතාදර ප්‍රේක්ෂකවරුනි, එතුමා කරන පළවෙනි වෙනස්කම තමයි එතුමා දකින්නව කරු බුද්ධිමතුනේ අසල්වැසි කාන්තා පාසලේ ගෑනු ළමයි ඇවිදින්නේ කොහොමද? එයාලා කොටට දන් ඇවිදිනවනම් අනේ මගේ සුදුමැණිකටත් කොටට අඳවන්න ඕන කියලා කරු බුද්ධිමතුනේ. හැබැයි ඒ වචනේ දීලා ඊළඟ දවසේ වෙද්දී එතුමා වෙනස් කරනවා. නෑ අපේ රිෂ්මන් නම අපිට කියලා දුන්නේ හැදිච්චකම අගණය කියලා. ඒ නිසා ඒක හරිම වැරදි. ඒ නිසා කොටට අදින්න එපා කියලා. එතුමා ගිහිල්ලා කියනවා කරු බුද්ධිමතුනේ දින සති මාස ගෙවෙනවා. ඊට පස්සේ එතුමා කියනවා කරු බුද්ධිමතුනේ දිගු වරලස හරිම ලස්සනයි. ඒ නිසා කොණ්ඩේ දිගට වවන්න කියලා. හැබැයි සති ගාණක් ගියාට පස්සේ එතුමා කියනවා නෑ කොණ්ඩේ කොටට කපන්න කියලා වියතුනේ. ඒ විතරකුත් නෙමෙයි එතුමා කාලෙකදී කියනවා අපේ A level විභාගය ඉවරුනාට පස්සේ අපි පුංචි පවුලක් ගොඩනගමු කියලා. හැබැයි ගරු බුද්ධිමතුනේ ඒ වෙනස්කමත් එතුමා හරි ඉක්මනට කරනවා. එතකොට ගරු බුද්ධිමතුනේ එතුමාගේ පෙම්වතිය ඒ ප්‍රේම සබඳතාවය ඇතුලේ අවිනිශ්චිතාර්ථයකට ලක් වෙන්නේ නැද්ද? ලක් වෙනවා. හෙට දවස මගේ මොකක් වෙයිද? මෙතුමා හෙට දවස ඇතුලේ මගේ මොන වෙනස්කම කරයිද කියලා ප්‍රශ්නය එතුමියට එනවා කරු බුද්ධිමතුනේ. ඒ නිසා එතුමිය තීරණය කරනවා තව දුරටත් ප්‍රතිපත්ති ගරු කොනවන රිෂ්මන් නායකතුමා ගාවින්නවද? ප්‍රතිපත්ති ගරුක මිනිස්සෙක් ගාවට එනවද කියලා. ඒක තමයි වියතුනේ අපි කිව්වේ අපේ රටේ වෘත්තිකයටත් ඕක තමයි උනේ. ඒ නිසා අපි කර යුත්තේ තව දුරටත් වෙනස්කම් කරන එක නෙමෙයි, වෙනස්කම් කරන එක නවත්තන්න ඕන. එතකොට වියතුනේ අනාගතය අදම එනවා ගරු බුද්ධිමතුනේ. ස්තුතියි ඔබ සමට. දෙවනුව කරුණ දැක්වීමට යෝජක කණ්ඩායම රිච්මන්ඩ් විද්‍යාලයේ සිංහල විවාද කණ්ඩායමේ සමාජික AR.dy අබේ ගුණවර්ධන සහ ආරාධනා කර සිටිමි. සරින සත්සර ගීතරාවය නොමද ගිරිහිස මුක්ත වූයෙන් දෙසන දෙසබස මියුරු නිම්නද ඇරමුමට මේ මොහොත මාගේ සියල් රිච්මන්ඩ් මේ මවුනි ඔබටමයි මේ උතුම් හරසර. හොඳයි හිතාදරණීය ප්‍රේක්ෂකයනේ 119 රිච්මන්ඩ් මහින්ද සුවදිවාදයේ අද විජයග්‍රාහී මාතෘකාව මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු කිරීම තුළින් බුද්ධිගලනය
සීමා කරගත හැක. ගරු බුද්ධිමතුනේ මුලින්ම හැදෙන ආදරණීය නායකතුමා විවාදය නවත්වපු දැනට කතා කරන්න. ගරු බුද්ධිමතුනේ ආර්ථික ක්‍රමයක් කාලයක් තිස්සේ ක්‍රියාත්මක කළා තමයි ආර්ථික ප්‍රතිපත්තියක් නිර්මාණය වෙන්නේ. එනුත් එහාට ගිහිල්ලා ගරු බුද්ධිමතුනේ නායකතුමා කියනවා අනේ ආර්ථික වෙනස්කම් නොකරමු. එතකොට ලංකාව තුළ බුද්ධිකලන සීමාවේ කිව්වා. ගරු බුද්ධිමතුනේ ලංකාව තුළ ඉඳන් කතා කරද්දී අදනකොට ලංකාව තුළ කරන්ට් ප්‍රශ්න ටික වැඩි වෙලා තියෙනවා. එනුත් එහාට ගිහිල්ලා තෙල් ප්‍රශ්න ටික තියෙද්දි මෙතුමා තාමත් කියනවා නම් අනේ කමන්නේ ආර්ථික වෙනස්කම් ටික ඕනේ නැහැ. එතකොට ලංකාවෙන් හැර යන වෘත්තිකයා ලංකාව හැරදාලා යන බුද්ධිමතා ලංකාව තුළ නවතිනවද කර බුද්ධිමතුනේ පැහැදිලි තර්කයක් පැහැදිලි වෙන විවාදය තුළේ ලංකාවේ ආර්ථික ක්‍රමය වෙනස්කම් කරන්නේ නැතුව ලංකාවේ බුද්ධිකලන සීමා කරන්න බෑ. පැහැදිලි කර බුද්ධිමතුනේ ඊළඟට යන්න කතා කරන්න. අද රිච්මන්ඩේ 4 දෙනෙක් විවාදයකට එක්තන් කරන කරුණු කාරණාත් එක්ක කර බුද්ධිමතුනේ මෙල්බර්න් විශ්වවිද්‍යාලයේ ආර්ථික විද්‍යාව හා ව්‍යාපාර අධ්‍යයන පිළිබඳ මහාචාර්ය එලිසා බෝන් මහත්මිය කර බුද්ධිමතුනේ ප්‍රකාශ කරනවා. ලංකාවේ කර බුද්ධිමතුනේ 2022 මුල් මාස 6 තුල විතරක් ලංකාව ඇතුළට අහිමි වෙච්ච වෛද්‍ය වෘත්තිකයන් ප්‍රමාණය කර බුද්ධිමතුනේ 500යි. එනුත් එහාට ගිහිල්ලා ඒ වෛද්‍යවරුන්ගෙන් 191ක්ම ගරු බුද්ධිමතුනේ විශේෂඥ වෛද්‍යවරුන් වෙලා තියෙනවා. ලංකාවේ සෞඛ්‍ය ශාස්ත්‍රය කියන්නේ මනුස්සයට අත්‍යවශ්‍යම දෙයක්. ලංකාවේ වෛද්‍ය ශාස්ත්‍රය කියන්නේ මනුස්සයට අත්‍යවශ්‍යම දෙයක්. හැබැයි ඒ සෞඛ්‍ය ශාස්ත්‍රයේ කඩාවැටෙන තැන දැන් බුද්ධිකලන කියන්නේ ලංකාවට ප්‍රශ්නයක් වෙලා තියෙනවා. එතනින් තමයි ගරු බුද්ධිමතුනේ අපි බුද්ධිකලනය සීමා කරගන්න ඕන. ඒකයි බුද්ධිකලනය සීමා කරන්නම්. බුද්ධිකලනය ඇති වෙන හේතු කාරණා වලට උත්තර දෙන්න ඕන. ඒකේ හේතු කාරණා ගැන කතා කරද්දී ආර්ථික බංකොලොත් ස්වභාවය ජීවත් වීමට සුදුසු පරිසරයක් ලංකාව තුළ නිර්මාණය නොවීම එනුත් එහාට ගිහිල්ලා ගරු බුද්ධිමතුනේ අවශ්‍ය කරන පරීක්ෂණ ටික කරන්න ලංකාව තුළ හරියට පරිසරයක් නැති එක ලංකාව තුළ හරියට බදුසාන ටික නැති එක එනුත් එහාට ගිහිල්ලා ලංකාව තුළ හරියට යදලා පහසුකම් ටික නැති එක ගරු බුද්ධිමතුනේ ප්‍රශ්න වෙලා තියෙනවා. එතකොට දැන් මේ ප්‍රශ්න වලට විසඳුම් හොයන්නම් මොකද්ද කරන්න ඕන? ඔතන වාඩිලා ඉන්න රිච්මන්ඩ් මල්ලිකෙක් උනත් තේරෙනවා කර බුද්ධිමතුනේ ආර්ථික ක්‍රමය වෙනස්කම් කරන්න ඕන. ඒකී වෙනස්කම් තුලින් තමයි ආර්ථික හේතු නිසා රට යන වෘත්තිකයන් ටික ලංකාවේ නවතින ලංකාව සීමා වෙන්නේ. පැහැදිලි වාද මාතෘකාව ඊළඟට කර බුද්ධිමතුනේ අවධානය අරගෙන යන්නේ හිතාදරණී ගුරු මහත්මයාත්මීනි අනේ කර බුද්ධිමතුනේ ලංකාව තුලේ ඔබතුමන්ලත් එක්ක කතා කරනකොට අදනට ගුරු වෘත්තිය ආශ්‍රිතව බුද්ධිකලනය කියන්නේ ඇත්තටම සංවේදී කාරණාවක් කියලා තියෙනවා. කර බුද්ධිමතුනේ දත්ත වාර්තාවක් කතා කරගෙන යනකොට 2023 පාර්ලිමේන්තු විවාදයේ හැන්සාඩ් වාර්තාවේ දත්ත වාර්තා අනුව කර බුද්ධිමතුනේ ලංකාව ඇතුලේ ගුරුවරුන් 2023 අවුරුද්ද වෙනකොට හැර ගිය ප්‍රමාණය කර බුද්ධිමතුනේ 33594යි. එනුත් එහාට ගිහිල්ලා විදුහල්පතිවරුන් හැර ගිය ප්‍රමාණය 7000කට ආසන්න වෙලා තියෙනවා. දැන් එතකොට ගුරුවරුන් ඇයි ලංකාව හැර දාලා යන්නේ? ඇයි ගුරුවරුන්ගේ බුද්ධිකලනය ලංකාව තුල සිද්ධ වෙන්නේ? හේතු කාරණාවක් කතා කරනකොට කර බුද්ධිමතුනේ ලංකාව තුළ සිද්ධ වෙන තියෙන ගුරු වැටු විෂමතාවය ඔකට ප්‍රබල ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ගුරු අම්මේ තාත්තේ ඔබතුමාලට වෙනම කියන්න ඕනේ නැහැ. මතකද ලංකාවේ ගුරුවරු ටික තමන්ගේ ගුරු වැටු වලට ගැටුපට උක්කෝෂණ කරන්න ගිහිල්ලා කඳුළු ගෑස් ටික කන්න උනා. එනුත් එහාට ගිහිල්ලා ජල ප්‍රහාර ටික කන්න උනා කර බුද්ධිමතුනේ. එතකොට ලංකාවේ ප්‍රශ්න තියෙන්නේ කොතනද? ගරු බුද්ධිමතුනේ ගුරු වැටු විෂමතාව ටික හරියට ක්‍රියාත්මක නොවීම, ගුරුවරුන්ගේ වැටු වැඩිවීම, හරියට ක්‍රියාපටිපාටිය ක්‍රියාත්මක නොවීම කර බුද්ධිමතුනේ. එතකොට ප්‍රශ්නෙට උත්තරය දෙන්න නම් වෙන්න ඕන මොකද්ද? ලංකාවේ ආර්ථික ක්‍රමයෙන් ඒකී ප්‍රශ්නයට උත්තරේ හම්බ වෙන විදිහට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් ටික කරන්න ඕන. සරල විවාදය කර බුද්ධිමතුනේ. ඊළඟට අවධානය අරගෙන යන්නේ තුන්වෙනි කාරණාවත් එක්ක කතා කරන්න කර බුද්ධිමතුනේ. 2023 ඔක්තෝබර් මාසයේ ලංකාසර පුවත්පතේ දත්ත වාර්තාවට අනුව විශ්වවිද්‍යාල ආචාර්යවරුන් ලංකාවට අවශ්‍ය වෙනවා කර බුද්ධිමතුනේ 11900ක්. හැබැයි වර්තමාන කොට ලංකාව විශ්වවිද්‍යාල පද්ධතිය ඉන්නේ කර බුද්ධිමතුනේ විශ්වවිද්‍යාල ආචාර්යවරුන් 6000කටත් වඩා අඩු ප්‍රමාණයක්. එතකොට ඒ වගේ තත්ත්වයක් අද නම් කතා කරද්දී අද වෙනකොට විශ්වවිද්‍යාල ආචාර්යවරු එන්නෙන්නම බුද්ධිකලනේ වෙන වාතාවරණ ඇතුළේ නම් කතා කරද්දී අපි දකිනවා එකී තත්ත්වය පාලනය එකී තත්ත්වයට හේතු විදියට කර බුද්ධිමතුනේ ආදායම් බදු ගාස්තු ඉහළ යෑම උත්සාහට ගිහිල්ලා ලංකාව තුළ නිෂ්පාදන ආර්ථික තත්ත්වයට නිසි සැලැස්මක් නොමැතිවීම උත්සාහට ගිහිල්ලා කර බුද්ධිමතුනේ ලංකාව තුළ විශ්වවිද්‍යාල පද්ධතියේ සංවර්ධනයට අධ්‍යාපන ශාස්ත්‍රයේ සංවර්ධනයට රජය විසින් නිවැරදිව ප්‍රතිපත්ති ක්‍රියාත්මක නොකිරීම හරියට ප්‍රතිපත්ති සැපේ නොසැපීම කර බුද්ධිමතුනේ ඕන් ලංකාව තුළ හැර යන්න ප්‍රශ්න වෙලා තියෙනවා. ඒකයි වාද තුළ සරලවම කියන්නේ මේ ප්‍රශ්න වලට උත්තර දෙන්නම් කර බුද්ධිමතුනේ. ඇත්තටම වෙනස වෙන්න ඕන කොතනද? පැහැදිලි ලංකාවේ ආර්ථික ක්‍රමයේ වෙනස්කම් ටික සිද්ධ වෙන්න ඕන. ඒකයි සරලවම කිව්වේ කර බුද්ධිමතුනේ ලංකාවේ ආර්ථික ක්‍රමයේ වෙනස්කම් තුලින් තමයි බුද්ධිකලනය සීමා කරන්න පුළුවන් කියලා. එනුත් ආඩ කියලා defense.lk දත්ත වාර්තාවක් කතා කරනකොට කර බුද්ධිමතුනේ ගෝලීය බුද්ධිකලන දර්ශකයේ ලකුණු අනුව කර බුද්ධිමතුනේ ලංකාවට 7.6ක් ළඟ වෙලා තියෙනවා. එනුත් ආඩ ගිහිල්ලා කර බුද්ධිමතුනේ ලංකාව ගෝලීය වශයෙන් 20 වෙනි ස්ථානයේ ආසියාතික වශයෙන් 9 වෙනි ස්ථානයේ ඉන්නවා. එතකොට මේකේ කාරණා වලට ප්‍රශ්න හොයාගෙන යනකොට කර බුද්ධිමතුනේ ලංකාවේ ආර්ථික පසුබෑම
රැකියා අවස්ථා අඩුවීම, ඉහළ ආදායම් බදු ප්‍රතිපත්ති ටික ලංකාවේ සමාජය ඇතුලේ ඔය කියන බුද්ධිගලන වෙන වෘත්තිකයන්ට ලංකාවේ ජීවත් වෙන්න බැරි තත්ත්වයක් උදා වෙන තැනදී අපි දකිනවා එකී ප්‍රශ්නවලට උත්තර හොයන්නම් පැහැදිලිම කර බුද්ධිමතුනේ ලංකාවේ ආර්ථික ක්‍රමය වෙනස් වීම සිද්ධ වෙන්න ඕන. එකී ආර්ථික ක්‍රමය වෙනස් වීම තුලින් තමයි අපි අද විවාදයේ උක්ත කාරණාව මෙරට ආර්ථික ක්‍රමය වෙනස් කිරීම සිදු කිරීම තුලින් බුද්ධිගලනය සීමා කරගත හැක. අවසන් කරන්නම් කර බුද්ධිමතුනේ සුපුරුදු රිච්මන්ඩ් වදනින් වික්මැති ඔබ නිති සැරදේවා රිච්මන්ඩ් නාමයේ බබලේවා ඔබ සැමට රිච්මන්ඩ් බෝ සමිඳු පිහිටය. මීළඟට ආරාධනා කරනවා ප්‍රතියෝජක කණ්ඩායමේ දෙවන විවාදකයා වන මහින්ද විද්‍යාලයේ සහිරු සමරවික්‍රම සොයුරාට අදහස් දැක්වීමට. ආදරණීය ගරු බුද්ධිමතුනේ මාතෘකාව මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු කිරීම තුළින් බුද්ධිගලනය සීමා කරගත නොහැක. ආදරණීය ගරු බුද්ධිමතුනේ පුරුදු විදියටම රිච්මන්ඩ් වරු පදනමක් වගේ එකක් ගෙනාවා. ඕකට උත්තරේ දීලම මම කතාව පටන් ගන්නම්. මොකක්ද එතුමන් ලැබිලා කියන්නේ? ආදරණීය ගරු බුද්ධිමතුනේ මම පුංචි සරල ප්‍රශ්නයක් අහනවා මෙතුමන්ලගෙන්. රටේ තෙල් ගහන්න බැරුව රට යන මිනිස්සු ඉන්නවද? ඒ වගේම ඔය කියන දක්ෂ වෘත්තිකයෝ ටික රටේ කන්න නැතුවද රට යන්නේ? නෑ මගේ හිත ආදර කර බුද්ධිමතුනේ. එතකොට රටේ ආර්ථික ප්‍රශ්න ටික තියෙන හින්දාමද ඔය මිනිස්සු රට යන්නේ? නෑ මගේ ආදරණීය කර බුද්ධිමතුනේ. අපේ රට ඇතුලේ වෙනස් කරන දිගින් දිගටම අවුරුදු 76ක් තිස්සේ වෙනස් කරපු ආර්ථික ප්‍රතිපත්ති වල වෙනස්කම් ටික හින්දා ආදරණීය කර බුද්ධිමතුනේ ඔය මිනිස්සු රට යන්නේ. මොකද ඒ මිනිස්සුන්ට හෙට දවස ගැන අවිනිශ්චිතතාවයක් තියෙනවා. පැහැදිලි අවිනිශ්චිතතාවයක් තියෙනවා. ඔන්න ඔය අවිනිශ්චිතතාවයෙන් හින්දා තමයි රට යන්නේ. එහෙනම් 119 වෙනි වතාවටත් මෙතුමන්ලගේ අභිමානවත් පෞරු පදනම බිඳලා කතාව ආරම්භ කරන්නම් මගේ ආදරණීය කර බුද්ධිමතුනේ. අද රිච්මන්ඩ් නායකතුමාගේ මහා විවාදයේ දස්කම් බලන්න එතුමාගේ ආදරණීය මව්තුමිය අනිවාර්යෙන් මේ ශාලාවට ඇවිල්ලා ඇති. ආදරණීය අම්මේ ඔබතුමියගේ හිතේ කවදා හරි නායකතුමාව දක්ෂ වෛද්‍යවරයෙක් කරනවා කියන හීනේ තියෙන්න පුළුවන්. එතකොට ආදරණීය අම්මේ ඔබතුමියගේ ඔය හීනේ මම පුංචි ප්‍රශ්නයක් අහන්නම්. ඔබතුමියට කවදා හරි හිතිලා තියෙනවද මේ රටේ පහුගිය සති කීපය ඇතුළත ආර්ථික ක්‍රමයේ සිද්ධ වෙච්ච වෙනස්කමුත් එක්ක ඔබතුමියට හිතිලා තියෙනවද මගේ පුතා වෛද්‍යවරයෙක් කරනවට වඩා මහ බැංකුවේ සේවකයෙක් කරන එක හොඳයි කියලා? ආදරණීය අම්මේ පැහැදිලිවම වුණේද? අන්න ඒක තමයි ආදරණීය කර බුද්ධිමතුනේ අපේ රටේ සිද්ධ වෙන ආර්ථික ප්‍රතිපත්ති වල වෙනස්කම්. ඔබතුමියට මෙතුමා කවදා හරි වෛද්‍යවරයෙක් වුණාට පස්සේ එතුමාගේ අනාගත ජීවන තත්ත්වය, එතුමාගේ අනාගත සමාජ තත්ත්වය ගැන පැහැදිලි සැකයක්, පැහැදිලි අවිනිශ්චිතතාවයක් තියෙනවා මේ රට ඇතුලේ. අන්න ඒකේ ප්‍රතිඵලයක් විදියට ඔබතුමිය මොකක්ද කරන්නේ? එතුමාව ලංකාවේ තියනවද තවදුරටත්? නෑ. එතුමාව වෙන රටකට යවලා සේවය කරන්න කියනවා. ඔන්න ආදරණීය කර බුද්ධිමතුනේ බුද්ධිගලනය. එහෙනම් බුද්ධිගලනය තියෙන්න ප්‍රධාන හේතුව මොකක්ද? ඔබතුමියගේ හිතේ තියෙන ඔය අවිනිශ්චිතතාවය, සැකය, විචිකිච්ඡාව, එතුමාගේ අනාගතය ගැන තියෙන බය, අන්න ඕක තමයි අපි කිව්වේ. ඔය කියන අවිනිශ්චිතතාවයට උත්තර දෙන්න නම් රටේ තවදුරටත් ආර්ථික ප්‍රතිපත්තිවල වෙනස්කම් දිගින් දිගටම කරන්න ඕනේ නැහැ කියලා. එතනින් එහාට ගියාට පස්සේ ආදරණීය කර බුද්ධිමතුනේ කතා කරන්න ලෑස්ති වෙන්නේ ලංකාවේ දිගින් දිගටම කරපු තවත් ආර්ථික ප්‍රතිපත්තිවල වෙනස්කමක් ගැන. එකතු කරන ලද මිල මත අය කරන බද්ද, එහෙම නැත්නම් අපි සරලව දන්න වැට් එක. ආදරණීය කර බුද්ධිමතුනේ ඔය වැට් එක 2016 දත්ත වාර්තාත් එක්කලා බලද්දී 2016 මැයි 2 වෙනිදා ඔය වැට් එක 115ට වැඩි කරනවා. ඊට පස්සේ 2016 ජූලි 12 වෙනිදා ඕක 111ට අඩු කරනවා. ආපහු 2016 නොවැම්බර් 1 වෙනිදා ওই වැට් එක 115ට වැඩි කරනවා.
2019 දෙසැම්බර් 1 වෙනිදා වෙද්දී ඕක 108ට අඩු වෙලා 2024 ජනවාරි 1 වෙනිදා වෙද්දී ඔය වැට් එක 118ක් දක්වා වැඩි වෙලා ආදරණීය ගරු බුද්ධිමතුනේ. එතකොට ඔන්න අපේ රටේ ආර්ථික ප්‍රතිපත්ති වල වෙනස්කම් ඔන්න වෙනස්කම් දිගින් දිගටම සිද්ධ වෙනවා. දැන් ඔහොම වෙනස්කම් සිද්ධ වෙද්දී ආදරණීය ගුරු අම්මේ තාත්තේ මට කියන්න ඔබතුමන්ලට පැහැදිලිවම රටේ හෙට දවස ගැන රටේ අනාගතය ගැන තමන්ගේ දරුවන්ගේ අනාගතය ගැන පැහැදිලි සැකයක් පැහැදිලි බයක් ඇති වෙන්නේ නැද්ද? පැහැදිලිවම ඇති වෙනවා. පැහැදිලි අවිනිශ්චිතතාවයක් ඇති වෙනවා. ඔන්න ඔය ඇති වෙන අවිනිශ්චිතතාවයේ ප්‍රතිඵලයක් විදියට එක්කෝ තමන්ගේ දරුවෝ මේ රටින් යවනවා. එහෙම නැත්නම් තමන් මේ රටින් යනවා. අන්න ඕකයි අන්තිමට බුද්ධිකරණය කියලා සිද්ධ වෙන්නේ. එතකොට ඔය කියන බුද්ධිකරණය නවත්තන්න නම් අපි රටේ අවුරුදු 75ක් තිස්සේ කරපු ආර්ථික ප්‍රතිපත්ති වල වෙනස්කම් තව දුරටත් කරන්න ඕනද? මේ රිෂ්මන්ඩ් නොරු කියන ආර්ථික ප්‍රතිපත්ති වල වෙනස්කම් අපි කරන්න ඕනද? නෑ මගේ හිතාදර කර බුද්ධිමතුනේ. එතනින් එහාට ගිහිල්ලා කතා කරද්දී 2021 අප්‍රේල් 27 වෙනිදා. ඔව් ඒ කියන්නේ අපේ රටේ කෘෂි කර්මාන්තයට දරුණු උපහාරයක් වෙදිච්ච දවසක්. මොකද්ද සිද්ධ වෙන්නේ? ආනයන අපනයන පාලන දෙපාර්තමේන්තුව විසින් ලංකාවට පොහොර හා කෘෂි රසායන ගෙන්නන එක නවත්තනවා. ආදරණීය කර බුද්ධිමතුනේ මේක නැවැත්වීමේ ප්‍රතිඵලයක් විදියට 2021 අගෝස්තු මාසයේ 5 වෙනිදා ඩොලර් මිලියන 63.6ක කාබනික පොහොර ලංකාවට ගෙන්නනවා. ඊළඟට රුපියල් මිලියන 290ක දියර නයිට්‍රජන් පොහොරකුත් ගෙන්නනවා. ආදරණීය කර බුද්ධිමතුනේ ගෙන්නලා රජය මොකක්ද කියන්නේ? අපි ආර්ථික ක්‍රමයේ වෙනස්කම් ටික කරා. ඔන්න අපි කාබනික පොහොර දැන් ගෙන්නනවා. දැන් වගා කරන්න පුළුවන් කියනවා. ඊට පස්සේ ආදරණීය ගොවි පවුල් වල ඉන්න අහිංසක දුප්පත් ගොවියෝ මොකද්ද කරන්නේ? අර කියන කොහොම හරි පොහොර ටික ගන්නවා. කොහොම හරි තමන් ගාව තියෙන දේවල් විකුණලා සල්ලි හොයාගෙන පොහොර ටික අරගෙන ඒව වගා කරන්න හදද්දිම ආදරණීය ගුරු අම්මේ තාත්තේ රටේ පාලකයෝ මොකක්ද කියන්නේ? අපි දෙපාරක් මේව පරීක්ෂා කරා. මේව භාවිතයට නුසුදුසුයි කියනවා. නුසුදුසුයි කියලා මේව පාවිච්චි කරන්න එපා කියනවා. ආදරණීය කරු බුද්ධිමතුනේ ඔන්න ඔහම කිව්වට පස්සේ අර ගොවියට මොකක්ද අත්වෙන ඉරණම? අර ගොවියා පැහැදිලිවම පාරට වැටෙනවා. මොකද එතුමට වෙන කරන්න දෙයක් නෑ. ආදරණීය කරු බුද්ධිමතුනේ ඔන්න ඔය ප්‍රශ්නේ රටේ ඉන්න සමස්ත වෘත්තිකයන්ට අද ඇති වෙන්නේ නැද්ද? හෙට මම පාරට වැටෙයිද? මගේ දරුවෝ පාරට වැටෙයිද? මට කන්න නැති වෙයිද කියන ප්‍රශ්නේ පැහැදිලිවම අද රටේ ඉන්න දක්ෂ වෘත්තිකයන්ට මේ ආදරණීය ගුරු අම්මලා තාත්තලා ඇතුළු වෘත්තිකයන්ට ඇති වෙනවා. ඔන්න ඕකේ ප්‍රතිඵලයක් විදියට ඒගොල්ලෝ රට දාලා යනවා. එහෙනම් අපි මොකක්ද කරන්න ඕන? මේ රටේ අවුරුදු 76ක් තිස්සේ කරපු ආර්ථික ප්‍රතිපත්ති වල වෙනස්කම් තව දුරටත් කරන්න ඕන නෑ මගේ හිතාතර කර බුද්ධිමතුනේ. අපි මේක නවත්තමු. අපි ඇති වෙනස්කම් කරා. එහෙනම් විවාදය පැහැදිලි. මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු නොකිරීම තුලින් තමයි බුද්ධිකරණය කියන එක සීමා කරගන්න පුළුවන් වෙන්නේ. ඔබ සැමට මිහිඳු මාතාවගේ සරණයි. ඊළඟට තෙවනුව කරුණු දැක්වීමට යෝජක කණ්ඩායම රිච්මන්ඩ් විද්‍යාලයේ සිංහල විරෝධ කණ්ඩායම් සමාජික DUT විද්‍යාවාදන සඳහා ආරාධනා කර සිටිමි. රක්ත නීල දජ ගාලු පුරවර කරයි දස දස වර්ණවත් තෙදින් යසසින් සම කරන්නට මවුනි නැතලව කිසි දෙයක් මව් නමින් දැන් වෙන ආරාවය නගයි මගේ හඬ තව තවත්. ආදරණීය රිච්මන්ඩ් අයියේ විදුනි රිච්මන්ඩ් අවසරයි මට වදන් ගැතුමට ඔබ නමින් හොඳයි හිතාදරණීය ප්‍රේක්ෂකයිනේ අවසරය ප්‍රාර්ථනා කරනවා 119 වන රිච්මන්ඩ් මහින්ද මහා විවාදයේ රිච්මන්ඩේ තුන්වෙනිට විවාදගත වීමට මාතෘකාව මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු කිරීම තුලින් බුද්ධිගලණය සීමා කරගත හැක. ආදරණීය අයියේ මතකද ප්‍රතිපත්ති ගැන කතා කරා උත්තර දෙනවා ගරු බුද්ධිමතුනේ මෙහෙම හිතමුකෝ ලංකාවේ එක්තරා ආණ්ඩුවකදී ලංකාවේ ගුවන් තොටුපළක් තවත් ආණ්ඩුවකදී වීගබඩාවක් එනවා. ඇයි එහෙම වෙන්නේ? ලංකාවේ ඇතුලේ ජාතික ආර්ථික ප්‍රතිපත්තියක් නැතිලා. එතකොට එහෙම ජාතික ආර්ථික ප්‍රතිපත්තියක් නිර්මාණය වුණාට පස්සේ කවුරු ජනාධිපති වුණත් කවුරු අගමැති වුණත් කවුරු ආර්ථික ඇමති වුණත් ගරු බුද්ධිමතුනේ ලංකාවේ ඇතුලේ ක්‍රියාත්මක වෙන්නේ එකම ආර්ථික ප්‍රතිපත්තියක්.
දැන් එතකොට ඒක ආර්ථික ක්‍රමයේ වෙනස්කමක් නෙවෙයිද? නෑ වෙනස්කමක්. එහෙම සරල කාරණාවක් තේරුම් ගන්න බැරි මහින්ද විද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ සිංහල යාද කණ්ඩායම ආදරණීය අයියේ ඉකෝන් කරපු දෙන්නෙක් ටීම් එකේ දිවත් හිතුවා ඔයිට වඩා හොඳ තර්ක නම් ගෙනේ කියලා. වැඩක් නෑ කරු බුද්ධිමතුනේ. ඔය බලන් තර්ක එදත් කිව්වා අදත් කියනවා හෙටත් අනිවාර්යෙන්ම කියනවා. මොකද ඒක තමයි මහින්දයේ අනන්‍යතාවය. ඊළඟට කරු බුද්ධිමතුනේ කතා කරන්නේ කරු බුද්ධිමතුනේ මෙතුමල්ලේ දෙවන්න විවාදෙට කියනවා. අනේ තෙල් පෝලින් නිසා නම් රට හරියන්නේ නැහැ කිව්වා. දන්න තරම තමයි සති දෙකකට කලින් මාතෘකාවක් ඇව්වේ. පොතක් පත්තරයක් බලලා හරි කරුණු ටිකක් ඉගෙන ගන්න. එහෙමවත් ඉගෙන නැහැ කරු බුද්ධිමතුනේ. කතා කරන්නේ the global economy වෙබ් අඩවියත් එක්කලා. එතකොට අපි දකිනවා කරු බුද්ධිමතුනේ අපි දකින්නේ ආර්ථිකමය හේතු නිසා බුද්ධි ගලණය වෙන ප්‍රතිශත 2022 දී දන්නේ නැත්නම් කරුණාන් ලියා ගන්න කරු බුද්ධිමතුනේ 2022 දී 6.6යි 2023 දී 7.6යි මතක තියා ගන්න ආදරණීය අයියේ ඕක තමයි ලංකාවේ වාර්තා වෙච්ච වැඩිම බුද්ධි ගලණය වෙන ප්‍රතිශතය. එතකොට ඇයි එහෙම වෙන්නේ? ලංකාවේ ආර්ථික අර්බුදයත් එක්කලා ඔබතුමන්ලත් රස්තියාව දුන්නු තෙල් පෝලින් ටික, ගෑස් පෝලින් ටික අනික් පැත්තෙන් දවසට පැයක් දෙකක් විදුලිය කපද්දී ආර්ථික අර්බුදයක වෙලිලා ඉන්නකොට වඩාත් හොඳ ජීවන තත්ත්වයක් උදෙසා බුද්ධි ගලණය වුණා කරු බුද්ධිමතුනේ. හේතු අංක 2 රැකියා අවස්ථා ලංකාවේ නැති වෙනකොට වැටුප් විෂමතා ටික නැති වෙනකොට මෙතුමල්ලයි දෙවන්නම කතා කරපු විදියට ලංකාවේ මහ බැංකුවේ පියන්ට 1,85,000ක් දෙනකොට මේ ගුරු අම්මලා තාත්තලාට රුපියල් 60,000ක් දෙන වැටුප් විෂමතා ටික තියෙනකොට කරු බුද්ධිමතුනේ වැටුප් විෂමතා නිසා ආර්ථිකමය අර්බුදයක් නිර්මාණය වෙද්දී වඩාත් හොඳ රැකියා අවස්ථා සඳහා බුද්ධි ගලණය වුණා. හේතු අංක 3 කරු බුද්ධිමතුනේ ලංකාව ඇතුලේ අනාගත පරපුරේ සුරක්ෂිතභාවය පිළිබඳ ප්‍රශ්නාර්ථයක් යොමු වෙන තැනකදී ලංකාව ඇතුලේ අධ්‍යාපන ක්‍රමය දවසින් දවස කඩා වැටෙනකොට වඩාත් හොඳ අධ්‍යාපන අවස්ථා සඳහා බුද්ධි ගලණය වුණා. එතකොට ඔය කියන ආර්ථිකමය ප්‍රශ්න වලට අපි උත්තර හොයන්නේ කොතනින්ද? මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු කළා. එතකොටයි කරු බුද්ධිමතුනේ ආර්ථික ප්‍රශ්න වලට උත්තර හම්බෙන්නේ, රැකියා අවස්ථා උත්පාදනය වෙන්නේ, බදු ටික සංශෝධනය වෙන්නේ ලංකාව ඇතුලේ. අද වෙනකොට තියෙන තෙල් පෝලින් ටික වේවා, ගෑස් පෝලින් ටික වේවා නැති වෙලා යන්නේ සීමා වෙන්නේ මොකක්ද? වෛද්‍යවරුන්ගේ රට හැර යාම, කතිකාචාර්යවරුන්ගේ රට හැර යාම, ඉංජිනේරුවන්ගේ රට හැර යාම සීමා වෙනවා බුද්ධි ගලණය. ඔන්න කරු බුද්ධිමතුනේ මහින්ද විද්‍යාලයේ බොළඳ තර්ක. ඊළඟට කරු බුද්ධිමතුනේ කිව්වා ගරු බුද්ධිමතුනේ ලංකාව ඇතුලේ අද වෙනකොට වැටුප් විෂමතා ටික තිබ්බට ඉතිනුත් එහාට ගිහිල්ලා කරු බුද්ධිමතුනේ ලංකාව ඇතුලේ තෙල් පෝලින් ටික තිබ්බට ප්‍රතිපත්ති වෙනස් වෙන නිසා කිව්ව රට යන්නේ. කරු බුද්ධිමතුනේ නායකතුමාගේ පදනමට දීපු උත්තරේම තමයි දෙන්න තියෙන්නේ. ලංකාව ඇතුලේ ප්‍රතිපත්ති නිර්මාණය වෙන්නේ ආර්ථික ක්‍රමයක් අවුරුදු ගාණක් පුරුදු වීමත් එක්කලා. එහෙම පුරුදු වීමත් එක්කලා තමයි කරු බුද්ධිමතුනේ ලංකාව ඇතුලේ ආර්ථික ප්‍රතිපත්ති නිර්මාණය වෙන්නේ. ඒ ප්‍රතිපත්ති නිර්මාණය වෙන තැනකදී ආර්ථික ක්‍රමයක් වෙනස් වෙන්න ඕන. එහෙම ආර්ථික ක්‍රමයක් වෙනස් නොකර වෙනස් කිරීමක් සිදු නොකර කරු බුද්ධිමතුනේ බුද්ධි ගලණයක් සීමා වෙනවා නම් මෙතුමන්ලා හතර දෙනා හිතන් ඉන්න ෆැන්ටසි ලෝක නෙවෙයි කරු බුද්ධිමතුනේ මේවා. ඊළඟට කරු බුද්ධිමතුනේ කතා කරන්නේ බංගලාදේශයත් එක්කලා. බංගලාදේශය කියන්නේ ආර්ථික ක්‍රමය වෙනස් කළා තමන්ගේ රට ඇතුලේ බුද්ධි ගලණය සීමා කරපලා ප්‍රායෝගිකව පෙන්නපු රටක්. එතකොට the financial express වෙබ් අඩවියත් එක්කලා 2018 දී බංගලාදේශය ඇතුලේ බුද්ධි ගලණය 7.9යි. හැබැයි 2022 වෙනකොට ඔය කියන බුද්ධි ගලණය 6.7 දක්වා අඩු කරගන්නවා. මොනවත් එක්කලාද? ආර්ථික ක්‍රමයේ වෙනස්කම් එක්කලා. මොනවද කරන්නේ? බදු ප්‍රතිපත්ති සංශෝධනය කරනවා, රැකියා අවස්ථා පුළුල් කරනවා, යටිතල පහසුකම් සංවර්ධනය කරනවා. ඒ විතරකුත් නෙවෙයි සෞඛ්‍ය හා අධ්‍යාපන ශේෂ්ඨවලට ආර්ථිකයෙන් ලබා දෙන දායකත්වය වැඩි කරනවා. දැන් මේවා ආර්ථික ක්‍රමයේ වෙනස්කම් නෙවෙයිද? නෑ වෙනස්කම්. දැන් ප්‍රතිපත්ති වෙනස් කළා නැද්ද? නෑ වෙනස් කළා කරු බුද්ධිමතුනේ. බුද්ධි ගලණය සීමා වෙලා නැද්ද? නෑ සීමා වෙලා. දන්න තරම තමයි කරු බුද්ධිමතුනේ. මීට වඩා හොඳයි මෙතුමන්ලා හතර දෙනාට හොඳ තනකොළ මිටියක් ගෙනත් දුන්නා. තාම ආර්ථිකමය කාරණාවක් දන්නේ නැති මහින්ද විද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ සිංහල යාද කණ්ඩායම ඔබ සැමට රිච්මන්ඩ් බෝ සමිඳු පිහිටයි. ඊළඟට මා ආරාධනා කරනවා ප්‍රතියෝජක කණ්ඩායමේ තෙවන විවාදකයා වන මහින්ද විද්‍යාලයේ දිස්නුජ දිවුමින සොයුරාට සිය අදහස් දැක්වීමට.
මීළඟට මා ආරාධනා කරනවා ප්‍රතියෝජක කණ්ඩායමේ තෙවැනි වාදකයා වන මහින්ද විද්‍යාලයේ දිල්නද වර්ණියාරච්චි සේවරාට සිය අදහස් දැක්වීමට. ආදරණීය ගරු බුද්ධිමතුනේ, ලංකාවේ සමහර පාසල් තමන්ගේ පාසලේ පළමු පෙළ ක්‍රිකට් කණ්ඩායමට ක්‍රීඩකින් තෝරගනිද්දී යම්කිසි ප්‍රතිපත්තියක් අනුගමනය කරනවා. මොකද්ද? එක වසරේ ඉඳන් තමන්ගේ පාසලේ ඉගෙන ගනිපු මල්ලිලාට ඔය කියන පළමු පෙළ ක්‍රිකට් කණ්ඩායමේ වරම් දෙනවා කියලා. අනේ හිතාදර වියතුනේ, වැඩි කල් යන්න කලින් ඔය ප්‍රතිපත්තිය වෙනස් වෙනවා. අනේ තීන හොදම මැච් එකට හරි වෙන පාසලකින් නායකතුමා ගෙනල්ලා සෙල්ලම් කරන්න දෙනවා, සෙල්ලම් කරමු කියලා. හිතාදර වියතුනේ, එතනින් නවතින්නෙත් නෑ. අනේ ප්‍රතිවිරුද්ධ කණ්ඩායමේ ක්‍රීඩකයෙක් හරි කමක් නෑ, ගෙනල්ලා අපේ ඕපනින් බැට්ස්මන් කළා ගන්න තියනවා නම් ගහමු කියලා තැනට. හිතාදර වියතුනේ, ප්‍රතිපත්ති ටික වෙනස් වෙනවා. එතකොට මට කියන්නකෝ, අර එක වසරේ ඉඳන් ආදරණීය රිච්මන්ඩ් මල්ලිලා වගේ ඉස්කෝලේ ඉගෙන ගනිපු මල්ලිලාගේ හිතේ ඇති වෙන්නේ මොකක්ද? අනේ මටත් කවදා හරි පළමු පෙළ ක්‍රිකට් කණ්ඩායමට යන්න පුළුවන් වේවිද? ප්‍රශ්නාර්ථයක් ඇති වෙනවා, අවිනිශ්චිතතාවයක් ඇති වෙනවා. ඕකයි අද ලංකාවේ වෘත්තිකයන්ට වෙලා තියෙන්නේ, වෙනස්කම් උඩ වෙනස්කම්. හිතාදර වියතුනේ, අවිනිශ්චිතතාවය ඇති වෙනවා. ඇරත් මෙතුමල්ලා 4 දෙනා හිතාගෙන ඉන්නවනම් මෙතුමල්ලා 4 දෙනා වගේ කන්න දෙන දෙයක් කාලා බලාගෙන ඉන්න කට්ටිය කියලා වෘත්තිකයන් නෑ. හිතාදර වියතුනේ, අද ඉඳගෙන හෙට ගැන කල්පනා කරන පිරිසක් වෘත්තිකයන් කියන්නේ. එතකොට හිතාදර වියතුනේ, ඇත්ත ආදරණීය රිච්මන්ඩ් අයියේ, අපි දන්නවනේ අද මහා විවාදය පැවැත්වෙන එක්තරා පාසලක තව වාහන ටිකක් අරගෙන පාරේ පෙරඩ් යනවා, තව මූද පීනලා කොඩි දානවා. එතකොට ඔබතුමන්ලගේ හිතේ තියෙන ඔය අවිනිශ්චිතතාවය තමයි මම මහා විවාදේ ඉන්නවද, මම පෙරඩ් යනවද, මම මූද පීනනවද කියන එක. එතකොට හිතාදර වියතුනේ, ආදරණීය තෙවන්නා හරි ලස්සනට මේ විවාදය අපිට විකුණනවා. මොකද්ද? බංගලාදේශේ හරි ලස්සනට ආර්ථික වෙනස්කම් ටිකක් කළා ඔය කියන බුද්ධිකලනය සීමා කරගත්තලු. මට තියෙන පළවෙනි ප්‍රශ්නේ, බංගලාදේශේ කරපු දේවල් ලංකාවට ගේන්නේ මොන බෝට්ටුවෙන්ද? ඒ විතරක් නෙමේ හිතාදර වියතුනේ, මට ඊළඟට තියෙන ප්‍රශ්නේ, ඕක ලංකාව ඇතුළට ගෙනාව අර අවුරුදු 75ක් තිස්සේ බතුයි පොළුයි කාපු ආර්ථිකයේ ඇතුලේ, ක්‍රියාමාර්ගයේ ඇතුලේ ක්‍රියාත්මක වේවිද? නෑ හිතාදර වියතුනේ. එතනොත් එහාට ගිහිල්ලා කතා කරනවා නම් මෙතුමන්ලා මේ විවාදය ඇවිල්ලා කියන්නේ මොකක්ද? අනේ අපි ආර්ථික වෙනස්කම් ටික කරමුලු. කෝ හිතාදර වියතුනේ, මට ඇහුනේ ගැටලු විතරයි. කෝ වෙනස්කම්? කොහමද ප්‍රායෝගික තලයේ ක්‍රියාත්මක වෙන්නේ? කොහමද ඔය වෙනස්කම් මරහා අඩුමතරමේ බුද්ධිකලනය සීමා වෙන්නේ කියලාවත් පෙන්වුවද රිච්මන්ඩ් අයියේ? සති දෙකකට කලින් මාතුකාව වෙනවා නම් මල්ලිලා ටිකට පුරුදු කරලා තියන්න. එතනොත් එහාට ගිහිල්ලා කතා කරනවා නම් හිතාදර වියතුනේ, අපි දන්නවා ආදරණීය තුන්වන්නා මේ වාදයට ඇවිල්ලා කියනවනේ ලංකාවේ සමහර ගුවන් තොටුපළවල් වෙන ආණ්ඩුවක් ආපු ගමන් වී ගබඩා කරන්න පාවිච්චි කරනවා. හිතාදර වියතුනේ, එතකොට ඔබතුමන්ලගේ හිතේ ඇති වෙන්නේ මොකක්ද? අවිනිශ්චිතතාවයක් නෙමෙයිද? ඔබතුමන්ලගේ හිතේ ඇති වෙනවා අවිනිශ්චිතතාවයක්. ඊළඟට මොන ගුවන් තොටුපළ කුඹුරක් කරයිද කියලා. ඒක තමයි අපි කියන්නේ. ඔය අවිනිශ්චිතතාවයෙන් හින්දා තමයි බුද්ධිකලණය වෙන්නේ කියලා. ඇරත් හිතාදර වියතුනේ, ලංකාව කියන්නේ හරි සුරපුරයක් වගේ රටක්නේ. හිතාදර වියතුනේ, 2023 ඔක්තෝබර් මාසේ ලංකාවේ ඉන්න මහජනතාවට තේකට සීනි දාලා බොන්න බෑ කියලා රුපියල් 50ට තිබිච්ච විශේෂ ආනයනික බද්ද 25ට අඩු කරනවා. අනේ රිච්මන්ඩ් ගුරු අම්මලා තාත්තලා ටික සීනි ටිකක් දාලා තේක බොන්න හැදුවා විතරයි. ආයි රුපියල් 40යි. වෙනස්කමක් උඩ වෙනස්කමක්. කෝ
බුද්ධිකලණය නැවතුණාද? කෝ විශ්වාසය ඇති වුණාද? නෑ. ප්‍රශ්නාර්ථයක්. එතනියොත් එහාට ගිහිල්ලා ආදරණීය දෙවන්නා හරි ලස්සනට බිල් එක දිගෑරියා වගේ ගැටලු ටික කියාගෙන යනවා. හිතාදර වියතුනේ මොකද්ද? තෙල් ප්‍රශ්න හින්දා ලංකාවේ ඉන්න මිනිස්සු ටික දාලා යනවලු. එතකොට මට හිතාදර වියතුනේ කියන්න තියෙන්නේ අද අපි ගෙදර යද්දී රුපියල් 300ට තියෙන තෙල් මිල රුපියල් 500 වෙනවනම් ඔබතුමන්ලගේ හිතේ තියෙන්නේ මොකක්ද? අවිශ්වාසයක්. හිතාදර වියතුනේ සැකයක්, ප්‍රශ්නයක් කොයි වෙලාවෙ ඔය කියන වෙනස්කම වේවිද කියලා. ඒක තමයි අද මහින්දියන් 4 දෙනෙක් ඇවිල්ලා කියන්නේ කොහොමත් මූණු 4 බලපු ගමන් තේරෙනවා එල්ලෙන්න බැල් නැති වෙලා තියෙනවා කියලා. එතනවත් එහාට ගිහලා කතා කරද්දී හිතාදර වියතුනේ ලංකාවේ කොටස් වෙළඳ පොලෙන් මේ රිච්මන්ඩ් එකේ අයියලා 4 දෙනා වගේ කට්ටියට හරි අපූර්ව සෙල්ලමක් දානවා. මොකද්ද හිතාදර වියතුනේ? දවස් 3කට මිනිත්තු 30 ගානේ ආර්ථික වෙළඳ පොළ වහනවා. ආයෝජකයෝ ටික හරි මිනිත්තු 30යිනේ වැව්වේ. ඔන්න හිත හදාගත්තා විතරයි. දවස් 5කට වැව්වා. ඊට පස්සේ දවස් 2කට වැව්වා. ඔන්න අවිශ්වාසය ඇති වෙනවා. ඕකයි මහින්දයන් කියන්නේ. කොච්චර කරත් රිච්මන්ඩ් අයියලට ඔච්චර කරන්න පුළුවන් වගේ තමයි. කොච්චර වෙනස්කම් කරත් බුද්ධිකලණය ඔච්චරම තමයි. පැහැදිලි අද මහින්දයේ ප්‍රස්තුතය. ස්තුතියි. ඊළඟට යෝජක කණ්ඩායම රිච්මන්ඩ් විද්‍යාලීය සිංහල විවිධ කණ්ඩායම සමාජික ජී කවික තරණිදු ආශිර්වාදයට මේ ආරාධනය. ආදරණීය අයියේ ප්‍රතිපත්ති වෙනස් කරන එක ගැන කතා කරා. ඉස්සර බෝලර්ස්ලා විතරයි කිව්වා ගත්තේ. කැප්ටනුත් ගන්නවා කිව්වා. ඉතින් ප්‍රශ්නයක් නෑනේ කරු බුද්ධිමතුනේ. අපි කැප්ටනුත් පිටින් අරගෙන එහා ඉස්කෝලේනුත් අරගෙන අන්තිමට මැච් එක දිනලානේ විවාදේ තියෙන්නේ ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු කිරීම තුලින්. බුද්ධිකලණය සීමා කරගන්න පුළුවන්ද කියලා ඔන්න අලපනාවේ තර්ක කර බුද්ධිමතුනේ. එහෙම මෙතුමන්ලගේ තර්ක වලට උත්තර දෙන්න බලාගෙන අද විවාදයේ මාතෘකාව මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු කිරීම තුලින් බුද්ධිකලණය සීමා කරගත හැකිය. අයියේ කෑ ගහන්න රිදෙන හින්දාද පැන්ඩෝල් පෙත්තක් බොන්න ඊළඟට කරු බුද්ධිමතුනේ අපි දකිනවා ආර්ථික ප්‍රතිපත්ති වෙනස් කරන්න ඕන කිව්වා. ප්‍රතිපත්ති කරුක වෙන්න ඕන කිව්වා. ප්‍රශ්නයක් නෑ කරු බුද්ධිමතුනේ. ප්‍රතිපත්ති වෙනස් කළා. ප්‍රතිපත්ති කරුක වෙලා අන්තිමට වෙලා තින්නේ ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිද්ධ වෙච්ච එකනේ කරු බුද්ධිමතුනේ. 4 දෙනාට තේරෙන්නේ නැහැ. ඊළඟට මොකද්ද කිව්වේ? වෘත්තීයන්ට සමාජීය තත්ත්වයක් තියෙනවා කිව්වා. ඇත්ත ගුරුවන් මේ තත්ත්වේ. ඔබතුමන්ට මතකයි ඉස්සර ලංකාවේ සැලකුවේ ලෝකයේ උතුම්ම රස්සාව ගුරු වෘත්තිය කියලා. හැබැයි මතකද කරු බුද්ධිමතුනේ 2020න් පස්සේ වෙච්ච දේ? ගුරු අම්මලා තාත්තලාට මහින්ද ගුරු අම්මලා තාත්තලාට ජෝසප් ස්ටාලින් සර් එක්ක ගිහිල්ලා ලිප්ටන් බටර් උමේ කඳුළු ගෑස් කන්නුනා. ජල ප්‍රහාර කරනුනා. එතකොට සමාජීය තත්ත්වේ නැති වෙලාද? ඔව් සමාජීය තත්ත්වේ නැති වුණා. එතකොට ඒ සමාජීය තත්ත්වය ඇති කරන්න නම් ආපහු මොකද්ද කරන්න ඕන? ආපහු ඒ විදියට උද්ඝෝෂණ වලට යන්නේ නැති වෙන්න, ආපහු එම කඳුළු ගෑස් වලට යන්නේ නැති වෙන්න ආර්ථික ක්‍රමය වෙනස් කරන්න ඕන. කොහොමද ආර්ථික ක්‍රමය වෙනස් කරන්නේ? හරියට වෘත්තියට සුදුසු පඩියක් දෙන්න ඕන. දිරිදීවනා ටික දෙන්න ඕන. දැන් දන්නව කර බුද්ධිමතුනේ අයියට කට උත්තර නැහැ කියලා. ඊළඟ කාරණාව කර බුද්ධිමතුනේ කතා කරේ. මොකද්ද කියන්නේ? මිනිස්සු රට යන්නේ කන්න නැති හින්දා දැව්වා. සල්ලි නැති හින්දා දැව්වා. ඇත්ත කර බුද්ධිමතුනේ වෛද්‍යවරයෙක්ගෙන් ගිහිල්ලා ඇහුවට පස්සේ දත්ත වාර්තාවත් එක්ක පෙන්නුවා වෛද්‍යවරු රට යන්නේ Tamanට රට ඇතුලේ තියෙන ටැක්ස් එක ගෙවා ගන්න බැරි හින්දා, Tamanට රට ඇතුලේ හරියට ජීවන තත්ත්වයක් නැති හින්දා. නායකතුමා අර්ථකථන දෙනකොටම කිව්වා වඩා හොඳ ජීවන තත්ත්වයක් සඳහා තමයි වෛද්‍යවරු බුද්ධිගලණය වෙන්නේ කියලා. එතකොට කරු බුද්ධිමතුනේ එහෙම බුද්ධිගලණය වෙනකොට අපි දකිනවා ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු කිරීම තුලින් බුද්ධිගලණය සීමා කරගන්න පුළුවන් කියලා. ඊළඟට මොකද්ද කරු බුද්ධිමතුනේ කිව්වේ? කාබනික පොහොර ගෙන්නුවා කිව්වා. අනේ ගොවිය අසරණ වුණා කිව්වා. ප්‍රතිපත්ති වෙනස් කළා. ප්‍රතිපත්ති කරුක වෙලා ගොවියට උත්තරේ දුන්නා කිව්වා. මට පුංචි ප්‍රශ්නයක් තියෙනවා 4 වෙනියගෙන් අහන්න.
ගොවියා රට යන එක බුද්ධිගල නේද? නෑ ගරු බුද්ධිමතුනේ. ගොවියා රට යන එක බුද්ධිගල නේ කියලා මෙතුමන්ලා හතර දෙනා අර්ථකථනය කරනවා නම් ඇත්තටම විවාද ප්‍රශ්නයක් කර බුද්ධිමතුනේ. ඊළඟට මොකද්ද කිව්වේ? ප්‍රතිපත්ති වෙනස්කම් කරාට පස්සේ ආර්ථික ප්‍රතිපත්ති හැදෙන්නේ කොහොමද ඇව්වා? ලස්සනට වෙන්නුවා කර බුද්ධිමතුනේ කරුණු කාරණා වලින් දෙවෙනියා තුන්වෙනියා. ආර්ථික ප්‍රතිපත්ති කියන්නේ ආර්ථික ප්‍රතිපත්ති ගරුකුණයින් පස්සේ ආර්ථික ප්‍රතිපත්ති වෙනස් කළත් බලාපොරොත්තු වෙන්නේ ආර්ථික ක්‍රමය නිවැරදිව සකස් කරන්නේ කියලා. ඒකින්ද තමයි කර බුද්ධිමතුනේ ලංකාවේ දත්ත වාර්තාත් එක්ක ඉන්ඩෙක්ස් එක ඔබතුමාට ගෙනලා පෙන්නුවේ. ඊළඟට මොකද්ද කිව්වේ? අපි ආර්ථික ක්‍රමය වෙනස් නොකරමු කිව්වා. ආර්ථික ක්‍රමය වෙනස් කළා ලංකාවේ බුද්ධිගලනේ සීමා කරන්න ඕනේ නැහැ කිව්වා. කර බුද්ධිමතුනේ මම මේ විවාදන මේ මහ බැංකු වාර්තාව අරන් ආවේ දත්ත වාර්තා පෙන්නලා විවාදේ කතා කරන්න. හැබැයි මට හිතෙනවා දැන් මේ මහ බැංකු වාර්තාව තවදුරටත් මට අවශ්‍ය වෙන්නේ නැහැ කියලා. ඇයි? ආර්ථික ප්‍රතිපත්ති වෙනස් කරන්න ඕනේ නැහනේ. ආර්ථික ප්‍රතිපත්ති වෙනස් නොකර අපි නිකන් බලාගෙනමු. ඔන්න කරු බුද්ධිමතුනේ අලපනාවේ ඇහිඳගත්ත තර්ක ලැජ්ජයි අයියේ. ඊළඟට මොකද්ද කිව්වේ? දැන් කරු බුද්ධිමතුනේ සමාජීය තත්ත්ව වලට උත්තර දුන්නා. ඊට පස්සේ ඇහුවා අවිනිශ්චිතතාවයක් ගැන කතා කරා. අවිශ්වාසයක් ඇති වෙලා තියෙනවා කිව්වා. ඉතින් කරු බුද්ධිමතුනේ දැන් මෙතුමන්ලයි නායකතුමා අවිනිශ්චිතතාවයක් අවස්ථාවාදී භාවයක් ඇති වෙලා තියෙනවා කිව්ව පළියට එතුමා කටවචනින් කිව්වට බුද්ධිගලණය සීමා වෙයිද? නෑ කරු බුද්ධිමතුනේ. බුද්ධිගලණය සීමා කරන්න නම් ආර්ථික ක්‍රමයේ වෙනස්කම් ටික සිද්ධ කරන්න ඕන. ඒක කොහොමද වෙන්නේ කියලා ඊට පස්සේ ඇහුවා ආර්ථික ක්‍රමයේ වෙනස්කම් පෙන්වන්න කිව්වා. කරු බුද්ධිමතුනේ එහෙම ආර්ථික ක්‍රමයේ වෙනස්කම් මොනවද කියලා කියන්න නම් අපි නම් ආර්ථික විශේෂඥයෝ නෙවෙයි කරු බුද්ධිමතුනේ. අරත් අපි පෙන්වන ආර්ථික කරුණු ආර්ථික වෙනස්කම් හරිද වැරදිද කියලා බලන්න. මෙතුමන්ලත් ආර්ථික විශේෂඥයෝ නෙවෙයි කරු බුද්ධිමතුනේ. පදනමක් දාගන්න බැරි කණ්ඩායමක් අහනවා. කොහොමද ආර්ථික ප්‍රතිපත්ති වෙනස් කරන්න ඕන කියලා. දැන් දන්නව කරු බුද්ධිමතුනේ කට උත්තර නැති වෙන ගැන. එහෙම කතා කරලා දැන් ඔබතුමන්ලගේ අවධානය යොමු කතා කරනවා. රිච්මන්ඩ්ේ මේ විවාදවල කතා කරන අවසාන කාරණාවත් එක්ක කරු බුද්ධිමතුනේ 2019 සන්ඩේ ටයිම්ස් මේ මාසේ 9 වෙනිදා පුවත්පත් වාර්තාවත් එක්ක කතා කරනවා. කළමනාකරන ගණකාධිවරුන්ගේ ජාත්‍යන්තර වරණත් ආයතනය සීමා ආයතනය කර බුද්ධිමතුනේ ඔය ආයතනයේ ලංකාව ඇතුලේ ලියාපදිංචි වෙච්ච පුද්ගලයන්ගෙන් ගණකාධිකාරිවරුන්ගෙන් අද වෙනකොට 132ක් රට අතෑරලා දාලා යනවා කර බුද්ධිමතුනේ. එතකොට එහෙම රට අතෑරලා දාලා යන්න හේතු හොයනකොට අපිට හම්බෙනවා ඕස්ට්‍රේලියාව, සවුත් අප්‍රිකාව, ඩුබායි, UK, කැනඩා වගේ රටවල් වලට එහෙම රට ලංකාව අතෑරලා දාලා බුද්ධිගලණය වෙන්නේ වඩාත් ආකර්ෂණීය වෘත්තීය පහසුකම් හින්දා. එතකොට ලංකාවේ වෘත්තීය පහසුකම් නැහැ කියන්නේ ආකර්ෂණීය තත්ත්වයක් නැහැ කියන්නේ ඒ වැටි කරන්න ආර්ථික ක්‍රමය වෙනස් කරන්න ඕන. ඊළඟට කර බුද්ධිමතුනේ විවාදයේ මඩ ගැහුවා. අපි මඩ ගැන කතා නොකරේ අපිට මඩ ගහන්න බැරි හින්දවත් අපි මඩ ගැහුවොත් මෙතුමන්ලට වදින්න නැති හින්දවත් නෙවෙයි මඩ ගහන එක ඌරෝ හතර දිනාට ඉවර කරා. යන්න කලින් මගේ ආදරණීය මහින්ද අයියට මේකත් කියනවා. අයියේ අද නම් මෙරුනේ ගොඩ එන්නට බැරි ලෙසිනා. රිච්මන්ඩ් වරු චියර් කරපු සද්දටවත් බය වුනිදා. මහින්දියනි උණපු කඳුළු පිහිද ගන්න අහකමලා. ලබන පාර වත් වෙනකොට එන්න ටිකක් දිනු වෙලා ඔබ සැමට රිච්මන්ඩ් බෝ සමිති පිටයි. මීළඟට මා ආරාධනා කරනවා ප්‍රතියෝජක කණ්ඩායමේ සිව්වන වේදකයා වන මහින්ද විද්‍යාලයේ ලෝචන කාර්යව සම්සේවරාට සිය අදහස් දැක්වීමට. ආදරණීය වියතුනේ මහින්ද විද්‍යාලයේ කවිවාද කණ්ඩායම රිච්මන්ඩ් විද්‍යාලයට එද්දී ඇයි ආරක්ෂාව දෙන්න ඕනුනේ? රිච්මන්ඩ් විද්‍යාලයේ හැදිච්චකම පිළිබඳ තියෙන අවිනිශ්චිතභාවය හින්දා කර බුද්ධිමතුනේ වෙන කිසිම කාරණාවක් නෙමේ. ඔන්න ඕක තමයි අද වෘත්තිකයන්ට තියෙන්නේ. අද ගැන හිතනකොට හෙට ගැන හිතන්න බෑ. හෙට ගැන හිතනකොට ආයි ඊළඟ දවස ගැන හිතන්න බෑ. අද කන බත් ගන්න හෙට කන්න වේද? හෙට කන බත් ගන්න අනින්ද කන්න වේද කියන ප්‍රශ්නේ අද ඔබතුමල්ලගේ හදවත් වල කැකෑරෙන ප්‍රශ්නයක් කර බුද්ධිමතුනේ. ඕක තමයි ප්‍රශ්නේ. දැන් මෙතුමලට ඒ තේරුනේ නෑ. අපි පුංචිම උදාහරණයක් ගමුකෝ. වේතුනේ එක්තරා කණ්ඩායමක
මෙතුමල්ලගේ ටැග් එක මොකද්ද? වේතුනේ එතුමල්ලා මුලින් එනවා unmatched legacy කියලා. හැබැයි වේතුනේ මේ ප්‍රතිපත්තියේ පොඩි පොඩි වෙනස්කමක් එනවා. කාලෙන් කාලට වගේ, තාලෙන් තාලට වගේ ටික කාලයක් ගියාට පස්සේ ඒක future is now කියලා ප්‍රතිපත්ති වෙනස් කරනවා කර බුද්ධිමුතුනේ. එහෙම වෙනස් කරනකොටම අර පිටිපස්සේ ඉන්න මල්ලට මොකක්ද ඇති වෙන්නේ? අවිනිශ්චිතතාවයක්. හෙට මෙතුමාලගේ ටැග්ලයින් එක මොකක් වේවිද කියන අවිනිශ්චිතතාවය. Tamanට හරි ටැග්ලයින් එකක් නැහැ කියන කලකිරීමකට බුද්ධිමුතුනේ. ඕක තමයි අද වෘත්තිකයන්ට ඇති උනේ. ඕක තමයි කර බුද්ධිමුතුනේ. දැන් ආදරණීය සිව්වැන්න කියන වාර්තික විශේෂඥයෙක් නෙවෙයි කියලා. හැබැයි විතුනේ තුන්වැන්න ඇවිල්ලා කියනවා බදු ප්‍රතිපත්තියේ සංශෝධනය කරමු. එතනින් එහාට ගිහිල්ලා වැටුප් විෂමතාවය අවම කරමු කියලා. විතුනේ ලංකාවේ අවුරුදු 76 පුරාවට අපි වැටුප් විෂමතාවය නැති කරන්න බදු ප්‍රතිපත්තිය වෙනස් කරේ නැද්ද? නෑ වෙනස් කරා. අපි අවුරුද්දට තුන් පාරක් බදු ප්‍රතිපත්තිය වෙනස් කරපු රටක් කර බුද්ධිමුතුනේ. වැටුප් විෂමතාවය අඩු කරන්න අපි හැමදාම වෙනස් කරපු රටක්. කොටින්ම ලංකාව කියන්නේ ආර්ථික වෙනස්කම් කළා ලෝක වාර්තා තිබු රටක් කර බුද්ධිමුතුනේ. ඇයි IMF එකට ගියේ දෙපාරක් තුන් පාරක් නෙමෙයි ආදරණීය විතුනේ. අපි 16 පාරක්ම ගියා. 16 පාරක් ගියාට පස්සේ අපි 16 පාරම බදු ප්‍රතිපත්තිය සංශෝධනය කරා, වෙනස්කම් කරා. කෝ බුද්ධිකරණය අඩු වුණාද? නෑ මගේ ආදරණීය විතුනේ. ඒ නිසා තමයි කිව්වේ අපි දැන්වත් මෙතුමල්ලා වගේ අර ප්‍රතිපත්තිය වෙනස් කරන එක නවත්තන්න ඕනේ කියලා. එහෙම නොවුනොත් නම් කොහොමත් අනාගතයක් නෑම තමයි කර බුද්ධිමුතුනේ. ඒ කාරණාව හොඳින් අවධාරණය කරගන්න කියලා. විතුනේ දැන් මෙතුමල්ලා විතුනේ දැන් මෙතුමල්ලා ඇවිල්ලා අර ආදරණීය රිච්මන්ඩ් මල්ලියත් ඇවිල්ලා ඔබතුමාට අවිනිශ්චිතතාවය ගැන හොඳ උදාහරණයක් දුන්නනේ. එතුමා ඇවිල්ලා ඒ බෝඩ් එක මේ පැත්තටයි මේ බෝඩ් එක අර පැත්තටයි එක එක වෙනස්කම් කරා විතුනේ. එතකොට ඔබතුමාට අවිනිශ්චිතතාවය කියනෝනේ කවුද යෝජක කණ්ඩායම කවුද ප්‍රතියෝජක කණ්ඩායම කියලා. හරියට බෝඩ් එකක්වත් තියාගන්න බැරි මෙතුමල්ලා අපිට කියනවා ආර්ථික විශේෂඥයෝ නෙමෙයි කියලා. එතකොට විතුනේ ඇති වෙන්නේ ආර්ථික අවිනිශ්චිතතාවය තමයි. ඒ නිසාම තමයිද වෘත්තිකයෝ රට හැරදාලා ගියේ. ආදරණීය ගුරු අම්මලා තාත්තලා කියන්නේ අදගෙන හිතන මිනිස්සු නෙමෙයි විතුනේ. හැමදාම අනාගතය ගැන හිතන මිනිස්සු. එතුමල්ලා තමන්ගේ සැලසුම් හදන්නේ තව අවුරුදු 5කට 10කට මෙතුමල්ලා වගේ අදට නෙමෙයි විතුනේ. එතකොට එහෙම සැලසුමක් හදනවා විතරයි. ඊට පස්සේ මොකක්ද වෙන්නේ? ලංකාවේ ආණ්ඩු මාරු වෙද්දී, ඔලු ටික මාරු වෙද්දී, ඇමතිවරයා මාරු වෙද්දී ප්‍රතිපත්ති වෙනස් කරන විතුනේ. වෙනස් කරන නිසාම තමයි අද ලංකාවේ බුද්ධිකරණය වෙන්නේ. ඒ නිසාම තමයි අගර බුද්ධිමුතුනේ අපි කියන්නේ මේ වෙනස්කම් කරන එක නවත්තන්න ඕනේ කියලා. ඊළඟට ආදරණීය විතුනේ නායකතුමා ඇවිල්ලා කියනවා දැන් දක්ෂ විවාද කණ්ඩායමක් ආවම 4 දෙනාම හොඳට කතා කරන්න ඕලු. නායකතුමාගේ වචන 4 දෙනාම වේතුනේ මහින්ද විද්‍යාල වගේ දක්ෂ විවාද කණ්ඩායම ආවම 4 දෙනාටම කොහොමද කතා කරන්න වෙනවා. එතකොට නායකතුමාට විතරක් කතා කරලා ඉන්න බෑ වේතුනේ. ඒ වගේ තමයි ලංකාවේ බුද්ධිකරණය වෙන්න ආර්ථික විතරක් නෙමෙයි වේතුනේ. දේශපාලන උසන්තුන්තාවය ලංකාවේ තියෙනවා. ලංකාව තුලේ මානව හිමිකම් උල්ලංඝනය වීම වෙනවා. ලංකාව තුලේ නිලධාරි විවාදය තියෙනවා. ලංකාව තුලේ අල්ලස් දූෂණ ටික ගන්නවා. ඒ නිසා අර ධනෙ විතරක් නෙමෙයි විතුනේ වෘත්තිකෙක් ගාව තින්නේ. වෘත්තිකයට ඒ වෘත්තිය ගරුත්වය නැති වෙන තැනදී බුද්ධිකරණය වෙන්න පටන් ගන්නවා විතුනේ. එතකොට මෙතුමා නායකතුමා විතරක් කතා කරා කියලා ගරු බුද්ධිමුතුනේ මහින්ද විද්‍යාල විවාද කණ්ඩායමට පරද්දන්න බෑ. ඒවා හිතලු ගරු බුද්ධිමුතුනේ. ඒ වගේ තමයි 4 දෙනාටම හොඳට කතා කරන්න වෙනවා. ආර්ථිකය හදනවා විතරක් නෙමෙයි විතුනේ. මානව හිමිකම් උල්ලංඝන වෙන කරට තුනේ නවත්තන්න ඕන. රටේ දේශපාලන උසන්සුන්තාවය නවත්තන්න ඕන ගරු බුද්ධිමුතුනේ. ආදරණීය විතුනේ ඒ විතරකුත් නෙමෙයි. දැන් මෙතුමල්ලා විතුනේ වෙනස්කම් මොනවද ඇහුවාම වෙනස්කම් ටිකකුත් තියෙනවා. විතුනේ සරල ප්‍රශ්නයයි. එක්තරා පාසලක් ෆස්ට් ෆ්ලැග් එකක් දානවා. හැබැයි ඒ පාසල ෆස්ට් ෆ්ලැග් එක දාන්න කලින් දවස් 2-3කට කලින් කොඩියක් දානවා විතුනේ. දැන් නායකතුමා නැගිටලා කියන්න බලන්න ඒ කොඩියට කියන නම මොකක්ද කියලා. නමක් නෑ විතුනේ. එහෙම නමක් නෑ කියලා ආපහු ඇවිල්ලා තුන්වන්න කියනවා ලංකාවේ බදු ප්‍රතිපත්තිය සංශෝධනය කරමු කියලා. දැන් අපි අවුරුදු 76 පුරාවට බදු ප්‍රතිපත්තිය සංශෝධනය කරේ නැද්ද? සංශෝධනය කරා. අපි ලංකාව වැටුප් විෂමතාවයට උත්තර හෙව්වේ නැද්ද? උත්තර හෙව්වා. හැබැයි කෝතාම බුද්ධිකරණයේ සීමා වුණාද? නෑ. ඇයි සීමා නොවුනේ? ආර්ථික අවිනිශ්චිතතාවයක් කියන එක මිනිස්සුන්ට ඇති වුණා. ඒ නිසාම තමයි ආදරණීය විතුනේ අද ලංකාවේ බුද්ධිකරණය කියන එක වෙන්න පටන් ගත්තේ කර බුද්ධිමුතුනේ. ඕවා තමයි. නැතුව අපි මෙතුමල්ලට විතුනේ මඩ ගැහුවේ නෑ. මෙතුමල්ලට තේරුනේ නෑ. අපි විවාදේ පැහැදිලි කරන්න තමයි විතුනේ ඒවා උදාහරණ ගත්තේ. ඒ තේරුනේ නෑ විතුනේ. හරිම කනගාටුයි. විතුනේ ඒක තමයි කිව්වේ. අපිත් එක්ක බෑ කියලා. ඔබ සැමට මිහිඳු මාතාවගේ සරණයි.
ඊළඟට පිළිතුරු කතාව ඉදිරිපත් කිරීම සඳහා යෝජක කණ්ඩායම වන රිච්මන්ඩ් විද්‍යාලීය සිංහල විවාද කණ්ඩායම් නායක W.W සනුක නානායක සොයුරාට මේ ආරාධනය. සමාන. මීළඟට ප්‍රතියෝජක කණ්ඩායමේ නායකයා වන මහින්ද විද්‍යාලයේ සයුරු සෙනවිරත්න සොයුරාට පිළිතුරු කතාව ඉදිරිපත් කිරීමට මා ආදරය කරනවා. පියතුනේ ලංකාවේ ආර්ථිකයේ ප්‍රශ්නයක් තියෙනවද? ඔව් තියෙනවා. අපි ඒක වෙනස් කරන්න ඕනද? ඔව් ඕන. පියතුනේ කතා හතරක් අපේ ඉවරුණා. අපි කොයි වෙලාවකදීවත් කිව්වද ලංකාවේ ආර්ථිකය හොඳයි කියලා? අපි කොයි වෙලාවකදීවත් කිව්වද ලංකාවේ ආර්ථිකයේ ගැටලු නැහැ කියලා? ඔව් ඇත්ත. ලංකාවේ ආර්ථිකයේ ගැටලු තියෙනවා. ලංකාවේ ආර්ථික ක්‍රමය හරිම ප්‍රශ්න සහගතයි තමයි ගරු බුද්ධිමතුනේ. හැබැයි රිච්මන්ඩ් වරු සති දෙකකට කලින් අපිට යෝජනා කරන්නේ ලංකාවේ ආර්ථික ක්‍රමය වෙනස් කරන්න ඕනද නැද්ද කියලා නෙමෙයි. ලංකාවේ ආර්ථික ක්‍රමය වෙනස් කිරීම තුළින් බුද්ධිගලණය කියන එක සීමා කරන්න පුළුවන්ද බැරිද කියලා. එතකොට වියතුනේ අපි කියනවා එහෙම කරන්න බෑ. ඇයි වියතුනේ අපි එහෙම කරන්න බෑ කියලා කියන්නේ? මොකද වියතුනේ අවුරුදු 76ක් තිස්සේම මෙතුමන්ලා කිව්වා වගේ අපි ආර්ථික ක්‍රමේ විවිධ වෙනස්කම් කරා කරු බුද්ධිමතුනේ. හැබැයි අද අපි ලෝක ශ්‍රේණිගත කිරීම වල බුද්ධිගලණේ අධික රටවල් වලින් 20 කෝවියතුනේ මෙතුමන්ලා කියපු විදිහට සීමා වීම වෙලා තියෙන්න ඕනනේ කරු බුද්ධිමතුනේ. නෑ සීමා වුණේ නෑ. ඇයි වියතුනේ කරපු ක්‍රමය තුල කරපු වෙනස්කම් නිසා කරු බුද්ධිමතුනේ. හොඳයි ඊළඟ කතාව කරු බුද්ධිමතුනේ. මෙතුමන්ලා කිව්වා ලංකාවේ ඇතුලේ වෛද්‍යවරු රට යන්නේ ටැක්ස් එක වැඩි නිසා ටැක්ස් එක ගෙවා ගන්න බැරි නිසා ලංකාවේ වෛද්‍යවරු රට යනවා කියලා. හිතාදර ප්‍රේක්ෂකවරුනි ඔබතුමන්ලගෙන් මම මුලදිත් ප්‍රශ්නයක් ඇහුවා ලංකාවේ වෛද්‍යවරු ඇත්තටම රට යන්නේ ටැක්ස් එක වැඩි නිසාද කියලා. නෑ වියතුනේ. ඔබතුමන්ලා හිතන්නේ 136 බද්ද ගෙවා ගන්න බැරුව ලංකාවේ වෛද්‍යවරු 160ක් ඕස්ට්‍රේලියාවට ගෙවන්නේ කියලාද? නෑ කරු බුද්ධිමතුනේ. ලංකාවේ ටැක්ස් එකේ ප්‍රශ්න තියෙනවා. මොකක්ද ප්‍රශ්නේ? එක වෙලාවක කියනවා ටැක්ස් එක වැඩි කරන්න ඕන කියලා. එක වෙලාවක කියනවා ටැක්ස් එක අඩු කරන්න ඕන කියලා. තව වෙලාවක කියනවා කරු බුද්ධිමතුනේ අපි පටි තද කරගන්න ඕන. හැමෝම කැපකිරීම කරන්න ලෑස්ති වෙන්න කියලා. එතකොට වියතුනේ අපි කැපකිරීම කරන්න ලෑස්ති වෙද්දිම කියනවා කරු බුද්ධිමතුනේ කමක් නැහැ පඩි ටිකක් වැඩි කරගත්තර කමක් නැහැ කියලා. ඔන්න වියතුනේ ලංකාවේ ආර්ථික ප්‍රතිපත්ති වල වෙනස්කම්. එතකොට ආදරණීය ගුරු අම්මේ ඔබතුමාලට ප්‍රශ්නයක් එන්නේ නැද්ද? ඊළඟට අපිට මොකක්ද වෙන්නේ? ඊළඟට අපේ මොන වගේ වෙනස්කමක් වෙයිද කියලා ප්‍රශ්නේ හිතට ආවේ නැද්ද? ආවා. ඕක තමයි කරු බුද්ධිමතුනේ ලංකාවේ වෘත්තිකයට තියෙන ප්‍රශ්නේ. හෙට දවස සුරක්ෂිත නැහැ. මගේ රටේ මගේ ළමයට අනාගතයක් නැහැ කියන ප්‍රශ්නේ තමයි අද වෘත්තිකයට තියෙන කරු බුද්ධිමතුනේ. ඒ නිසා තමයි ඔවුන් රට යන්නේ. ඊළඟ කතාව කරු බුද්ධිමතුනේ ලංකාවේ ඇත්ත කතාව වියතුනේ ලංකාවේ වෛද්‍යවරු ඕස්ට්‍රේලියාවට යනවා. ලංකාවේ වෛද්‍යවරු කැනඩාවට යනවා. හැබැයි වියතුනේ ඕස්ට්‍රේලියාවේ වෛද්‍යවරයෙකුට ගෙවන වැටුප ලංකාවේ තුල ගෙවන්න පුළුවන් කියලා ඔබතුමාලා හිතනවද? එහෙනම් මෙතුමන්ලා කියන විදිහට වැටුප් නිසා නම් ලංකාවේ වෛද්‍යවරු ඕස්ට්‍රේලියාවට යන්නේ. මෙතුමන්ලා කියන විදිහට වියතුනේ ඕස්ට්‍රේලියාව ගෙවන වැටුපම ලංකාවෙත් ගෙවන්න ඕන. එතකොට තමයි සීමා වීම වෙන්නේ. නෑ වියතුනේ ඕක කවදාවත් කරන්න බෑ. ඕස්ට්‍රේලියාව ගෙවන වැටුපයි ලංකාවේ ගෙවන වැටුපයි අපිට සමාන කරන්න බෑ කරු බුද්ධිමතුනේ. ඒක නිසා තමයි අපි කිව්වේ අපේ ලංකාවේ වෙනස්කම් කරන එක නවත්තන්න ඕන. එහෙම නැවැත්තුවොත් තමයි නිශ්චිතතාවය කියන එක ඇති වෙන්නේ කරු බුද්ධිමතුනේ. ඒ නිශ්චිතතාවයත් එක්ක තමයි බුද්ධි ගලණය කියන එක සීමා වෙන්නේ. ඊළඟ කාරණාව කරු බුද්ධිමතුනේ තෙල් ප්‍රශ්න ගැන දෙවන්න කතා කරා. වියතුනේ මෙතුමා කිව්වා ලංකාවේ වෘත්තිකයෝ ටික තෙල් ගහන්න සල්ලි නැති නිසා තමයි රට යන්නේ කියලා. වියතුනේ ඔව් තෙල් මිල වැඩි තමයි. හැබැයි ඇත්තටම වෘත්තිකේ රට යන්නේ තෙල් ගහන්න සල්ලි නැති නිසාද? නෑ වියතුනේ. එක වෙලාවක කියනවා තෙල් මිල මේකයි කියලා. තව වෙලාවක කියනවා ලංකාවේ තෙල් මිල මේකයි කියලා. වියතුනේ ආණ්ඩු මාරු වෙද්දී විදේශපාලකයෝ මාරු වෙද්දී මුදල් ඇමති මාරු වෙද්දී ලංකාවේ තෙල් මිල අඩු වැඩි වෙනවා කරු බුද්ධිමතුනේ. කොටින්ම කියනවා නම් ජෝතිපාල මහත්තයා කැසට් ගහනවට වඩා වැඩි වෙකින් ලංකාවේ මුදල් ඇමති කැසට් ගහනවා කරු බුද්ධිමතුනේ. එතකොට අපිට කවදාවත් අවිනිශ්චිතතාවය කියන එක තමයි ඇති වෙන්නේ.
තියෙන්නේ කවදාවත් ස්ථාවරත්වය කියන එක ඇති වෙන්නේ නැහැ. ඔන්න හේතුව කරු බුද්ධිමතුනේ. දැන් හේතුවට උත්තර දෙන්න ඕන. එතකොටයි මේ කියන බුද්ධිගලණය සීමා වෙන්නේ කරු බුද්ධිමතුනේ. එතකොට අපි කතා කරා වියතුනේ අද කාරණාත් එක්ක. අපි කතා කර ලංකාවේ බදු පනත කොහොමද වෙනස් වුනේ? වැට් පනත කොහොමද වෙනස් වුනේ? පොහොර ආනයන ප්‍රතිපත්ති වල වෙනස්කම් කරේ කොහොමද? සීනි ප්‍රතිපත්තිය වෙනස් කරපු විදිහ අපි කතා කරා. කොටස් වෙලද පොලේ ඒ කාලවල වලදී කරපු වෙනස්කම් ගැන කතා කරා. වාහන ආනයන ප්‍රතිපත්ති ගැන අපි කතා කරා. IMF එකට 16 වතාවක් ගිහිල්ලා ඉන්න හිතෙන රට කොහොමද යන්න හිතෙන රටක් වුණේ කියලා අපි කතා කරා කරු බුද්ධිමතුනේ. එතකොට රිච්මන්ඩ් නායකතුමා ඇවිල්ලා කිව්වා අපි වෙනස්කම් කරන්න ඕන කියලා. දෙවන්නත් කිව්වා, දෙවන්නත් කිව්වා, හතරවන්නත් කිව්වා. ඕක කියන්නේ විතුනේ මේ මහා විවාදයක් කරන්න ඕන නෑ කරු බුද්ධිමතුනේ. මෙතුමන්ලා යෝජනා කරා නම් මෙතුමන්ලා කියන්න ඕන මොනවද ක්‍රමයේ කරන වෙනස්කම්. ඒ වෙනස්කම් ලංකාව තුලේ කොහොමද කරන්නේ? එහෙම කරාට පස්සේ බුද්ධිගලණය සීමා වෙන විදිය මෙතුමන්ලා පෙන්වන්න ඕන කරු බුද්ධිමතුනේ. එක්කෙනෙක්වත් ඒ කියන කාරණාව ගැන කතා කරාද? නෑ. වෙනස්කම් කරමු කියලා විතරයි කිව්වේ. එහෙම කියලා වැඩක් නෑ නායකතුමනි. කරන වෙනස්කම් ටික කියන්න. ඊළඟට කරු බුද්ධිමතුනේ බංග්ලාදේශ ආර්ථික වෙනස්කම ගැන කරා. හරි. බංග්ලාදේශ ආර්ථික ක්‍රම වෙනස්කම ලංකාවේ කරමු. හැබැයි වියතුනේ කරන්න තියෙන මේ ලංකාවේ තුලේ දැන් මේ ලංකාවේ තුලේ ඕක කරන්නේ කොහොමද? කරන විදිය කිව්වද කරු බුද්ධිමතුනේ? නෑ. ඒක තමයි අපි කිව්වේ. ඕක කවදාවත් ලංකාවට කරන්න බැරි වැඩක් තමයි. ඒ නිසා අපි වෙනස්කම් සිදු නොකරන්න ඕන. එහෙම කරොත් විතරයි ආර්ථිකය තුල නිශ්චිතතාවය කියන එක ඇති වෙන්නේ. ස්ථාවරත්වය කියන එක ඇති වෙන්නේ කරු බුද්ධිමතුනේ. ඇත්ත තමයි. ඒක තමයි අපි කිව්වේ. අපිත් එක්ක බෑ කිව්වේ. ඔබ සැමට මිහිඳු මාතාගේ සරණයි. ඊළඟට යෝජක කණ්ඩායමේ පිළිතුරු කතාව දැක්වීම සඳහා NWP සනුගුණ නායකවරයාට මේ ආරාධනය. ආදරණීය රිච්මන්ඩ් මල්ලියේ අපි මේ විවාදය තුලේ මඩ ගැහුවේ නැත්තේ අපේ ගෞරවනීය විදුහල්පතිතුමා අපිට ඊයේ කිව්වා කොයිම වෙලාවකවත් විවාදේ මඩ ගහන්න එපා කියලා. නැතුව කරු බුද්ධිමතුනේ මඩ ගහන්න බැරි කමට නෙමෙයි. ඇරත් කරු බුද්ධිමතුනේ මේ විදියට මඩ ගහලා මෙතුමල්ලට විවාද දිනන්න පුළුවන් නම් මෙතුමල්ලා සමස්ත ලංකා විවාද ශූරයෝ. හැබැයි කරු බුද්ධිමතුනේ මේ සීසන් එකට එක ඩිබේට් එකකටවත් සහභාගී වෙච්ච නැති ටීම් එකක් මේ කරු බුද්ධිමතුනේ. හොඳයි. දැන් ඇති කරු බුද්ධිමතුනේ. ඇයි අයියේ කෑ ගහලා මහන්සිද උඩපැනලා ටොකු දෙකක් යන ගන්න. හොඳයි කරු බුද්ධිමතුනේ. අවධානය අරගෙන යන්නේ විවාදයේ මාතෘකාව. මෙරට ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු කිරීම තුලින් බුද්ධිගලණය සීමා කරගත හැක. කරු බුද්ධිමතුනේ දැන් කරුණු වලට විවාදී උත්තර දීලා ඉවරයි. දැන් මෙතුමල්ලගේ එන තර්ක වලට උත්තර දෙන වෙලාව මොකද්ද කරු බුද්ධිමතුනේ කිව්වේ? වෙනස් කරන්න ඕන ආර්ථික ක්‍රමය නෙමෙයි. වෙනස් කරන්න ඕන ආර්ථික ප්‍රතිපත්ති කිව්වා. හරි කරු බුද්ධිමතුනේ. ආර්ථික ප්‍රතිපත්ති වෙනස් කරමු. ආර්ථික ප්‍රතිපත්ති වෙනස් කරාම වෙනස් වෙන්නේ මොකද්ද? ආර්ථික ක්‍රමය කරු බුද්ධිමතුනේ. එතකොට මුලින් කරන්න ඕන ආර්ථික ප්‍රතිපත්ති වෙනස් කරන එකද ඊළඟට කරන්න ඕන ආර්ථික ක්‍රමය වෙනස් කරන එකද කියලා විවාදේ කතා කරන්නේ නැහැ. කොහොම හරි ආර්ථික ක්‍රමයේ වෙනස් වීමක් වෙලා බුද්ධිගලණය සීමා වෙනවා නම් කරු බුද්ධිමතුනේ. ඒක තමයි විවාද තුලේ කියන්නේ. ආර්ථික ක්‍රමයේ වෙනස්කම් සිදු කිරීම තුලින් බුද්ධිගලණය සීමා කරගන්න පුළුවන් කියලා. ඊළඟට මොකද්ද කිව්වේ? IMF එකට ගිහිල්ලා කරු බුද්ධිමතුනේ ආර්ථික ක්‍රමයේ වෙනස්කම් කරා කිව්වා. එතනින් එහාට ගිහිල්ලා ලංකාව මේ තාක් දුරට කරේ ඔය කියන ආර්ථික ක්‍රමයේ වෙනස්කම් කිව්වා. දැන් කෝ බුද්ධිගලණයක් සීමා වුණේ නැහැ කිව්වා කරු බුද්ධිමතුනේ. මෙච්චර කල් ලංකාව කරේ කරු බුද්ධිමතුනේ බුද්ධිගලණය සීමා කර ගැනීම සඳහා ආර්ථික වෙනස්කම් නෙමෙයි කරු බුද්ධිමතුනේ. අපි විවාද තුලේ කියන්නේ බුද්ධිගලණය සීමා කරන්න ඕන ආර්ථික වෙනස්කම් ටික ගේන්න කියලා. ඒකයි කරු බුද්ධිමතුනේ මෙච්චර ආර්ථික ක්‍රමයේ වෙනස්කම් කළත් ලංකාවට තාමත් බුද්ධිගලණය සීමා කරගන්න බැරි වුණේ. ඒකයි පදනම තුලේ කියන්නේ ආර්ථික ක්‍රමයේ වෙනස්කම් තුලින් කියලා. එතකොට කරු බුද්ධිමතුනේ බුද්ධිගලණය සීමා කරගන්න ඕන
ආර්ථික ක්‍රමයේ වෙනස්කම් තුලින් එතකොට බුද්ධිගලණය වෙන එක නවත්තන්න ඕන. ආර්ථික ක්‍රමයේ වෙනස්කම් තුලින් ගරු බුද්ධිමතුනේ නැතුව ආර්ථික ක්‍රමයේ වෙනස්කම් කළා කියලා බුද්ධිගලණයක් සීමා වෙන්නේ නැහැ. ඊළඟට ගරු බුද්ධිමතුනේ පතනමක් කරුණු ඉන්නවා කියලා කාරණාවකට බින්ද ගරු බුද්ධිමතුනේ බංග්ලාදේශ ගැන විතරයි. හැබැයි මතකද ගරු බුද්ධිමතුනේ මගේ දෙවැන්නා තුන්වැන්නා හතරවැන්න විවාදයට කරුණු ගෙනාවා. මහාචාර්යවරුන්ගේ බුද්ධිගලණය, ගුරුවරුන්ගේ බුද්ධිගලණය, වෛද්‍යවරුන්ගේ බුද්ධිගලණය, පොදුපතිවත් වල අක්‍රමිකතා, එතනින් එහාට ගිහිල්ලා ගෑස් පෝලිං, ගණකාධිවරුන්ගේ බුද්ධිගලණය, ලංකාවේ බුද්ධිගලණයට බලපාපු ආර්ථික හේතු. හැබැයි හතර දෙනා එකතු වෙලා කතා කරේ කරු බුද්ධිමතුනේ තෙල් පෝලිං වලට උත්තර දීපු එකයි බංග්ලාදේශයට උත්තර දීපු එකයි විතරයි. හැබැයි කරු බුද්ධිමතුනේ මෙතුමල්ලට තව කරුණු 6ක් බින්දින්න තියෙනවා කරු බුද්ධිමතුනේ. ඔව් මඩ ගැහුවාම කරුණු බින්දින්න බෑ තමයි කරු බුද්ධිමතුනේ. කමන්නේ. ඊළඟට මොකද්ද මෙතුමල්ල කිව්වේ? වෛද්‍යවරුන් රට යන්නේ කරු බුද්ධිමතුනේ ආර්ථික ප්‍රශ්න නිසා නෙමෙයි, වැටුප් ගෙවා ගන්න බැරි නිසා නෙමෙයි, පදුවල අක්‍රමිකතා, පදු කාලෙන් කාලට වෙනස් වෙනවා කිව්වා. එතකොට කරු බුද්ධිමතුනේ කරන්න ඕන ආර්ථික ප්‍රතිපත්තියක් ගේන එක කිව්වා. ඇත්ත කරු බුද්ධිමතුනේ අපි කොයිම වෙලාවකවත් කියන්නේ ලංකාවට ආර්ථික ප්‍රතිපත්තියක් එපා කියලා. ලංකාවට ඇත්තටම ඔය කියන නිශ්චිත ආර්ථික ප්‍රතිපත්තියක් ඕන. හැබැයි මාතෘකාවේ අපෙන් අහනවා කරු බුද්ධිමතුනේ කොහොම හරි කළා ඔය කියන ආර්ථික ප්‍රතිපත්තියෙන් හරි ලංකාවේ ආර්ථික ක්‍රමයේ වෙනස් වීමක් වෙනවා නම් ඒ වෙනස් වීම හරහා බුද්ධිගලණය සීමා කරගන්න පුළුවන්ද කියලා. එතකොට කරු බුද්ධිමතුනේ මෙතුමල්ලා ආර්ථික ක්‍රමයක් ගෙනල්ලා වෙනස් කළත් වෙනස් වෙන්නේ ආර්ථික ක්‍රමය නම් කරු බුද්ධිමතුනේ. ඇත්තටම ආර්ථික ක්‍රමයේ වෙනස් වීම හරහා බුද්ධිගලණය සීමා වෙලා ඉවරයි කරු බුද්ධිමතුනේ. ඊළඟට අපි කිව්වා කරු බුද්ධිමතුනේ ආදරණීය ගුරු අම්මේ තාත්තේ මතකද ලිප්ටන් මටරවුම කඳුළු ගෑස් කකා පඩි වැඩි කරගන්න කියලා අද ඔබතුමියන්ල උද්ඝෝෂණය කරා. මතකද? අපේ අම්මලා තාත්තලා ටික තෙල් පෝලිං වල ගෑස් පෝලිං වල රස්තියා දුනා. එතකොට කරු බුද්ධිමතුනේ ඔය ප්‍රශ්න ටික ලංකාවේ ගුරු අම්මලා තාත්තලට විතරක් නෙමෙයි අපේ දෙමව්පියන්ට විතරක් නෙමෙයි කරු බුද්ධිමතුනේ සමස්ත ලංකාවෙන්න බුද්ධිමතුන්ටත් ඔය කියන ප්‍රශ්නේ ඒ විදියට බලපෑවා. එතකොට ඔය හැම ආර්ථික ප්‍රශ්නයක්ම ඔය කියන උගතුන්ටත් බලපාපු නිසා තමයි කරු බුද්ධිමතුනේ ඒ මිනිස්සු ටිකත් කරු බුද්ධිමතුනේ ලංකාව අතරලා යන්නේ. ඇත්ත කරු බුද්ධිමතුනේ ලංකාව තුලේ ආර්ථික ක්‍රමයේ ප්‍රශ්න තියෙනවා. ඔය කියන ආර්ථික වෙනස්කම් කරන්න ඕන කියන්නේ ඒකයි. ඊළඟට මෙතුමල්ලා කිව්වා දෙවන්නද කොහෙද? දැන් ආර්ථික ක්‍රමයේ වෙනස්කම් නොකරත් තිමු කියලා. හරි කරු බුද්ධිමතුනේ දැන් ඔය කියන පඩු ටික වැඩි වෙන්න අරින්න. එතනින් එහාට ගිහිල්ලා ගෑස් ටික වැඩි වෙන්න අරින්න. තෙල් පෝලින් ටික වැඩි වෙන්න අරින්න. එතනින් එහාට ගිහිල්ලා ලංකාව තුලේ ආර්ථික ප්‍රශ්න ටික වැඩි වෙන්න අරින්න. මෙතුමල්ලා දෙවනිය කියන විදියට ආර්ථික ක්‍රමයේ වෙනස්කමක් නොකරිමු කිව්වා. දැන් එතකොට කරු බුද්ධිමතුනේ ඔය කියන ආර්ථික ක්‍රමයේ වෙනස්කම් ටික නොකර ඉඳියාම ලංකාව තුලේ ආර්ථික ප්‍රශ්න ටික සමනය වෙනවද? නෑ. බුද්ධිගලණය වෙන මිනිස්සු ටික බුද්ධිගලණය වෙන එක නතර වෙනවද? නෑ මගේ ආදරණීය අයියේ. එතකොට අපි පැහැදිලිව කියනවා ලංකාව තුලේ ආර්ථික ක්‍රමය තුලින් ආර්ථික ක්‍රමයේ වෙනස්කම් තුලින් තමයි බුද්ධිගලණයක් සීමා කරගන්න පුළුවන් කියලා. ඔබ සැමට රිච්මන්ඩ් බෝ සමිඳු පිහිට. බෙහෙවින්ම ස්තුතියි. බෙහෙවින්ම ස්තුතියි. උණුසුම් වාග්රම් සංග්‍රාමයකින් අනතුරුව
මීළඟට මාගේ මේ ආරාධනය මහින්ද විද්‍යාලීය ජ්‍යෙෂ්ඨ සිංහල විවාද කණ්ඩායමේ නායක සවිරු ගායනක සොයුරාට ස්තුති කතාව ඉදිරිපත් කිරීම. නැවත වතාවක් සුබ සන්ධ්‍යාවක් සියලුම දෙනාට 119 වන මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයන්ගේ සුහද වාක් සංග්‍රාමය මේ විදියට උණුසුම් ආකාරයෙන් අවසන් වීම සම්බන්ධයෙන් විශාල පිරිසක් අපිට සහයෝගය දැක්වුවා. ඒ පිරිසට ස්තුතිවන්ත වීමට මම එක අවස්ථාවක් කරගන්නවා. විශේෂයෙන්ම මහින්ද විද්‍යාලයේ ගරු විදුහල්පති රුසුරු මද්දු මෙහෙවගේ මැතිතුමන්ට මම මේ අවස්ථාවේදී මගේ විශේෂ ස්තුතිය පුද කරන්න කැමතියි. මොකද එතුමන් අපිට නිසිතන අවශ්‍ය නායකත්වය ලබා දෙමින් පාසල ඇතුලේ සියලුම පහසුකම් අපිට සපයමින් මේ විදියට විවාද කරන්න අවශ්‍ය ශක්තිය සියල්ලම එතුමන් ලබා දුන්නා. එතුමන්ට මම මේ අවස්ථාවේදී මගේ හදපිරි ස්තුතිය විවාද කණ්ඩායම වෙනුවෙන් පුද කරන්න කැමතියි. ඒ වගේම තමයි රිච්මන්ඩ් විද්‍යාලයේ විදුහල්පතිතුමන්ටත් මම මේ අවස්ථාවේදී ස්තුතිවන්ත වෙන්න කැමතියි. ඒ වගේම දෙවිදුහල්හි නියෝජ්‍ය විදුහල්පතිවරුන්ට සහකාර විදුහල්පතිවරුන්ට මම මේ අවස්ථාවේදී ස්තුතිවන්ත වෙනවා. ඔබ සියලු දෙනා අපි වෙනුවෙන් ලබා දීපු දායකත්වය වෙනුවෙන්. ඒ වගේම තමයි මහින්ද විද්‍යාලයේ ආදරණීය ගුරු මෑණිවරුන්, ඒ වගේම තමයි රිච්මන්ඩ් විද්‍යාලයේ ආදරණීය ගුරු මෑණිවරුන් සහ පියවරුන් සියලුම දෙනාට මම මේ අවස්ථාවේදී ස්තුතිවන්ත වෙනවා. මෙතනට ඇවිල්ලා අපිට ඔබ ලබා දීපු ඒ දායකත්වය වෙනුවෙන් එය අපිට මහත් ශක්තියක්. ඒ වගේම තමයි අමතක කරන්නම බැරි දෙපළක් මේ මහින්ද විද්‍යාල විවාද පවුලත් එක්ක හැමදාමත් සම්බන්ධ වෙලා ඉන්නවා. නිරන්තර අපගේ ශක්තිය විද්‍යාල විවාද කණ්ඩායම් බාර ආචාර්ය නයනා ප්‍රීති කුමාර ගුරු මෑණියන් සහ නුවන් චතුරංග ගුරු පියාණන් ඔවුන් දෙපළ හැමදාමත් අපේ හැම ජයග්‍රහණයකදීම අපේ හැම කඩාවැටීමකදීම අපිත් සමග සිටියා. අපිව දිරිමත් කරා. නිරන්තරයෙන් අපිට අවශ්‍ය නායකත්වය ලබා දුන්නා. ඉතින් ඔවුන් දෙපළටත් මම මේ අවස්ථාවේදී විශේෂ ස්තුතිය පුද කරනවා. පවුලක් වගේ අපිව එකට සම්බන්ධ කරගෙන අද වෙනකන් රැගෙන ආවේ ඔවුන් දෙපළේ අපිට අප වෙනුවෙන් ලබා දීපු ඒ ශක්තිය නිසා හැමදාමත් ඒවා අපිට මතකයි. එය කිසිදා අමතක නොවන බව සහවුරු කරනවා. ඒ වගේම තමයි මේ විදිහේ විවාදයක් අපිට කිරීමට හැකියාව ලැබුණේ හැමදාමත් අපගේ ජයග්‍රහණ පිටුපස සිටමින් නිහඬව සතුරු වෙන පිරිසක් මහින්දයේ සතුව ඉන්නවා. එය තමයි මහින්දේ විවාදයේ ශක්තිය. ඔවුන් සියලු දෙනාම මම නම් වශයෙන් මතක් කරන්න කැමති මේ අවස්ථාවේදී සලක අයියා, රන්දිම අයියා, මඩුවෙල අයියා, සදීෂ් අයියා, සහිරු අයියා, අනුරාධ අයියා, කිරුළු අයියා, සදරු අයියා, සොහාන් අයියා, හසිත අයියා, රවිදු අයියා, හේයන් තොඩු අයියා, තරිදු අයියා, සුදීර අයියා, පැතුම් අයියා, අනුප අනුජ අයියා, ඉසිර අයියා, නවෝද අයියා, ලසිත අයියා, උදුල අයියා සහ ලෙහන් අයියා මේ සියලුම දෙනා අපි වෙනුවෙන් අපේගේ විවාද කණ්ඩායම වෙනුවෙන් ඒ ලබා දීපු ශක්තිය නිසා තමයි අද අපිට මේ විදියට විවාද කරන්න ලැබුණේ. ඒ වගේම තමයි මගේ විවාද කණ්ඩායමේ සියලුම මල්ලිලාට මම මේ අවස්ථාවේදී ස්තුතිවන්ත වෙනවා. පුහුණු වීම වලට හැමදාමත් පැමිණිලා ඔවුන්ගේ උපරිමය මහින්දේ වෙනුවෙන් ලබා දීලා ඒ ලබා දීපු දායකත්ව වෙනුවෙන් ඒ වගේම තමයි රිච්මන්ඩ් විද්‍යාලීය ආදි විවාදක අයියලා සියලු දෙනාටත් රිච්මන්ඩ් විද්‍යාලීය මා සහෝදර විවාද කණ්ඩායමටත් මම මේ අවස්ථාවේදී ස්තුතිවන්ත වෙනවා. විවාදය සාර්ථක කර ගැනීමට ඔවුන් ලබා දීපු දායකත්ව වෙනුවෙන්. ඒ වගේම තමයි මතක් කළ යුතුම තවත් පිරිසක් ඉන්නවා. මහින්ද විද්‍යාලයේ විවාද කණ්ඩායමේ ආදරණීය දෙමව්පියන් සියලුම දෙනාමත් මම මේ අවස්ථාවේදී මතක් කර සිටිනවා. ඕනම අවස්ථාවක විද්‍යාලයට ඔවුන්ව බාර දෙමින් ඔවුන් වෙනුවෙන් ඒ ලබා දීපු සියලුම සහයෝගයට අප ඔබට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි දෙවිදුහල්ලි ප්‍රධාන ශිෂ්‍ය නායකවරුන් ප්‍රමුඛ සියලුම ශිෂ්‍ය නායකයන්ට මම මේ අවස්ථාවේදී ස්තුතිවන්ත වෙනවා. විවාදය සාර්ථක කර ගැනීම සඳහා ඔවුන් සියලු දෙනා ලබා දීපු දායකත්ව වෙනුවෙන්. ඒ වගේම තමයි දෙවිදුහල්ලි ජනමාධ්‍ය කණ්ඩායම්, දෙවිදුහල්ලි වෙබ් කණ්ඩායම් ඇතුළු සියලුම නන්නයුරින් මේ විවාදය සාර්ථක කර ගැනීමට සහයෝගය ලබා දුන් ඔබ සියලු දෙනාට විද්‍යාල විවාද කණ්ඩායම් නායක විදියට මම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි මේක මගේ අවසන් මහා විවාදය. ඉතින් මේ විවාදය මට සාර්ථක කර ගැනීමට සහයෝගය දුන්නේ මේ ආදරණීය මල්ලිලා තුන් දෙනා. ඉතින් ඔවුන්ට අනාගතේ බාර කරමින් මම සමුගන්නවා. ඒ වගේම තමයි මතක් කළ යුතුම කාරණාවක් තියෙනවා. අද අපි මේ විදියට මෙතන වාක් සංග්‍රාම කරාට තර්ක විතර්ක කරාට අපි හැමදත් සහෝදරයෝ. රිච්මන්ඩ් කණ්ඩායම කියන්නේත් මහින්ද කණ්ඩායම කියන්නේත් අපි වෙන තැනකට ගියාට පස්සේ අපි ඔක්කොම එකට ඉන්නේ. ඒ තමයි ආදරවන්තයන්ගේ බැදීම. ඉතින් ඒකත් මම මතක් කරනවා. එදත් අදත් හෙටත් ඒ එලෙසම වෙයි කියලා මම විශ්වාස කරනවා. එදත් දක්ෂයෝ සිටීහ සරබ පෑ සසරේ පුරුද්දෙන්. ඇස්වහක් නැහැ අදත් එහෙමයි. හෙටත් මේ තැන් විශ්ව වැද්දෙන්. බුදුසරණයි.
සොයුර ඔබට බෙහෙවින්ම ස්තුතියි. මීළඟට මාගේ මේ ආරාධනය රිච්මන්ඩ් විද්‍යාලීය ජ්‍යෙෂ්ඨ සිංහල විවාද කණ්ඩායමේ නායක තනුක නානායක්කාර සොයුරාට සිය ස්තුති කතාව ඉදිරිපත් කිරීමට. සුබ සන්ධ්‍යාවක් ඔබ සියලුම දෙනාට සමස්ත සභාවෙන් අවසරයි. පළවෙනියටම කියන්න ඕන අද මේ විවාදය බලන්න ජීවතුන් අතර ඉන්දියා නම් අනිවාර්යෙන් එන 3 දෙනෙක් ඉන්නවා. එක්කෙනෙක් අපේ විවාද කණ්ඩායම් බාර විඳපු කොකාවලස එතනින් එහාට ගිහිල්ලා ඔසඳයියා. ඒ වගේම තමයි අපේ තිලින සම්පස්ස. ඉතින් අද මේ වේදිකාව ඇතුලේ නැති වුණත් අද මේ ශාලාව ඇතුලේ නැති වුණත් ඒ 3 දෙනාව අපි ගෞරවයෙන් සිහිපත් කරනවා. ඒ වගේම තමයි අද දින මේ විවාද මහා විවාදය සර්වපකාරයෙන්ම සාර්ථක කරගන්න අවශ්‍ය අනුබල ලබා දුන් රිච්මන්ඩ් විද්‍යාලයේ ගෞරවනීය විදුහල්පතිතුමන්ටත් මහින්ද විද්‍යාලයේ විදුහල්පතිතුමන්ටත් අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම නියෝජ්‍ය සහ සහකාර විදුහල්පතිවරුන්ට ඒ වගේම තමයි අද මේ විවාදය බලන්න ආපු දෙවිදුහල්හිමිය ගුරු බවතුන්ටත් මේ විවාදය නරඹන්න ආපු ආදරණීය රිච්මන්ඩ් මල්ලිලට වගේම මහින්ද මල්ලිලටත් රිච්මන්ඩ් විද්‍යාලයේ ආදි ශිෂ්‍ය අයියලට වගේම මහින්ද විද්‍යාලයේ ආදි ශිෂ්‍ය අයියලටත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අද දින මේ විවාදයේ ශාලාවේ සැරසිලි කටයුතු කරපු මගේ සහෝදර ශිෂ්‍ය නායක මණ්ඩලය බෙහෙවින්ම ගෞරවයෙන් සිහිපත් කරනවා. ඒ වගේම තමයි අවසාන වශයෙන් මේ ශාලාවේ සැරසිලි කටයුතු කරපු ශිෂ්‍ය නායක මණ්ඩලයේ වගේම අනධ්‍යන කාර්ය මණ්ඩලයේ අංකල්ලත් එතනින් එහාට ගිහිල්ලා මේ විවාදය මේ විදියට කතා කරන්න අපිට පදනමක් කියලා දීලා කරුණු කියලා දීපු මේ විවාදේ මේ තරම් දුරට සාර්ථක කරගන්න අපිට අවදන් දීපු අපේ ආදිවාදක අයියලවත් අනිවාර්යයෙන්ම ගෞරවයෙන්ම අපි සිහිපත් කරනවා. අවසාන වශයෙන් කියන්න තියෙන්නේ මේ මගේ අවුරුදු 9ක විවාද ජීවිතයේ අවසන් විවාදය. ඉතින් මේ අවසන් විවාදය මේ විදියට උණුසුම් මහින්ද විද්‍යාලයත් එක්ක කරන්න ලැබිච්ච එක ගැන ඇත්තටම සතුටුයි. ඒ වගේම තමයි මේ මගේ අවසන් මහා විවාදයේ වගේම නායකත්වයක් විදියට මහා විවාදයකට නගින අවසන් කතාව. ඉතින් ආදරණීය මල්ලියේ මේ රිච්මන්ඩ් වේදිකාව ওই කට්ටියට තමයි දැන් උරුම. මට මේ වේදිකාව උරුම නැහැ. තවදුරටත් මම රිච්මන්ඩ් විද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ සිංහල විවාද කණ්ඩායමේ නායකයා නෙමෙයි. ඉතින් එන්න ආදරණීය රිච්මන්ඩ් මල්ලියේ ඇවිල්ලා මේ රිච්මන්ඩ් වේදිකාවේ මහා විවාදයක් කතා කරන්න. ඒ වගේම තමයි අවසාන වශයෙන් මේ මහා විවාදේ මාත් එක්ක මේ කතා කරන්න ආපු මල්ලිලා 4 දෙනාගේ දෙමව්පියන් බෙහෙවින්ම සිහිපත් කරනවා. මොකද දවල් 12ට රෑ 12ට කියලා නැහැ. ඇවිල්ලා හැම වෙලාවෙම අපිව හොයලා බලලා අපේ කෑම අඩුපාඩු තියෙනවා නම් ඒව බලලා එතනින් එහාට ගිහිල්ලා අපේ ගමන් පහසුකම් සලසපු ඒ හැම දිනාටමත් මගේ කණ්ඩායමේ සියලුම සමාජිකයන්ටත් මම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි නායකතුමා කිව්වා වගේම අපි මේ විවාදය තුල කොච්චර කෑ ගැහුවත් කොච්චර රණ්ඩුනත් ඇත්තටම අපි ආදරවන්තයෝ. ඉතින් මට මතක් කරන්න ඕන අපි මහනුවර විවාද කණ්ඩායම විවාද තරඟාවලිය වලට යනකොට මේ මහින්ද විද්‍යාලයේ විවාද කණ්ඩායම අපිත් එක්ක එනවා. ඒ වගේම තමයි මේ මහින්ද විද්‍යාලයේ විවාද කණ්ඩායම් බාර ආචාර්යවර තමයි අපේ හැමදේම හොයලා බලන්නේ. ඒ වගේම තමයි අපේ මංජුල සර්වත් මතක් කරන්න ඕන. මංජුල සර්ත් අපේ හැමදේම හොයලා බලලා මේ විවාදේ මේ තරම් දුරට සාර්ථක කරන්න උදව් කරා. ඉතින් මගේ කතාව අවසන් කරන්න මත්තෙන් පුංචි කවියක් හදන් ආවා. හැරුණෙමි ආව මග දෙස පසු බැලිමි සැලුවෙමි තුටු කඳුළු සැමතැන නුඹ දිටිමි සැනසෙමි නුඹ නිසා දෙපයින් සිට ගනිමි වඳිනි මෙ නුඹේ පායුග රිච්මන්ඩ් මවුනි. ඔබ සැමට බෙහෙවින්ම ස්තුතියි.
සොයුර ඔබට බෙහෙවින්ම ස්තුතියි. තර්ක විතර්ක රැසක් මැද්දේ රිච්මන්ඩ් මහින්ද සිංහල සුවද විවාදයයි එලෙසින් නිමවට පත්වන්නේ. සාර්ථක මහා විවාදයක් වෙනුවෙන් කණ්ඩායම් දෙකටම ස්තුතිවන්ත වන අතරම මීළඟට සූදානම් වන්නේ 119 වන රිච්මන්ඩ් මහින්ද සුවද විවාදයේ සිහිවටන හා සහතිකවත් ප්‍රදානයත් සමගින් එක්වීමටයි. Thank you. 119 වන රිච්මන්ඩ් මහින්ද සුහද විවාදයේ සිහිවටන හා සහතිකවත් ප්‍රදානයත් සමගින් එක්වීමටයි මේ සූදානම. ඒ සඳහා මා ඉතාමත් ගෞරවයෙන් යුතුව ආරාධනය කර සිටිනවා රිච්මන්ඩ් විද්‍යාලීය ගරු විදුහල්පති පී.එස්. පුෂ්පකුමාර මැතිතුමන්ට එමෙන්මයි මහින්ද විද්‍යාලයේ ගරු විදුහල්පති සුසිර මද්දුම හේවගේ මැතිතුමනි ඔබතුමන්ට එකසිය 19 වන රිච්මන්ඩ් මහින්ද සුහද විවාදයේ සාර්ථකත්වයයි අප එලෙසින් දුටුවේ. Ladies and gentlemen, now it is time to present the awards and certificates for the English debaters of the Richmond-Mahinda friendly debate. For that, I cordially invite the Master in charge of the English debating pool of Richmond College, Mrs. Dasanti De Silva, and the Master in charge of the English debating pool of Mahinda College, Mrs. Gautami Jayasinghe, onto the stage. Accordingly, the members of the Mahinda College English debating team are as follows. Captain Pamat Mettaka Jawadana.
යුක්ති දිනුජය කළුආරච්චි. කලිදු කස්සප පියරත්න. RG ජයරු හෂෙන් සචිත්‍රක. And Ryan Jayasuriya. And the Richmond College English debating team is as follows. Captain Kavit Gunawardana. Hirun Dilshan Wickramasinghe. Gayaru Menath Kunawardana. Mihin Manusa Eba. And Manupa Pasandul Samaravikrama. Thank you, dear teachers. Could the sirs please remain on the stage? සිංහල විවාදයේ සිහිවටන හා සහතිකවත් ප්‍රදානයත් සමගින් එක්වීමටයි මේ සූදානම. ඒ සඳහා මාගේ මේ ගෞරවනීය ආරාධනය රිච්මන්ඩ් විද්‍යාලීය ජ්‍යෙෂ්ඨ සිංහල විවාද කණ්ඩායම් භාර ආචාර්ය මංජුල හේවගේ ගුරු පියාණන්ට එමෙන්මයි මහින්ද විද්‍යාලීය ජ්‍යෙෂ්ඨ සිංහල විවාද කණ්ඩායම් භාර සම ආචාර්යවරුන් වන නයනා ප්‍රීති කුමාරි ගුරු මෑණියන්ටත් නුවන් චතුරංග ගුරු පියාණන්ටත්
ඒ අනුව ප්‍රථමයෙන්ම මහින්ද විද්‍යාලීය ජ්‍යෙෂ්ඨ සිංහල විවාද කණ්ඩායමට සිහිවටන හා සහතිකවත් ප්‍රදානය සිදු වනු ඇති. නායක සවිරු ගායනක සෙනවිරත්න UPA දිස්නුජා දියුමින SGM සහිරු සමර වික්‍රම සෙනුත් දිල්ලද වන්‍යාරච්චි KJ ලෝචන යසින්ත ඊළඟට රිච්මන්ඩ් විද්‍යාලීය ජ්‍යෙෂ්ඨ සිංහල විවාද කණ්ඩායම වෙනුවෙන් සිහිවටන හා සහතිකවත් ප්‍රදානය. ඒ අනුව රිච්මන්ඩ් විද්‍යාලීය ජ්‍යෙෂ්ඨ සිංහල විවාද කණ්ඩායමේ නායක NWV සනුක නානායක්කාර කවික තරුණිදු ආශිර්වාද උතුල තත්සර විජේවර්ධන අදීප අබේ ගුණවර්ධන ගගන කවිත් නානායක්කාර
Thank you, dear teachers and sirs, for joining with us with the award presentation. With that, ladies and gentlemen, the Richmond-Mahinda friendly debate has reached its conclusion. With that, hoping to see you all again in the 119th Richmond-Mahinda Lovers Quarrel. We would like to conclude proceedings with the usual Richmond tune, All for Richmond, None for Self. Thank you and have a nice day. රිච්මන්ඩ් මිහිඳු විවාදකයන්ගේ නොනින් සිහිනය මෙලෙසින් යථාර්ථයක් බවට පත්වෙමින් තර්ක විතර්ක ප්‍රතිතර්ක මතින් ගොඩනැගුණු රිච්මන්ඩ් මහින්ද සුහදවිවාදය මෙලෙසින් නිමවට පත්වනවා. නැවත 119 වන රිච්මන්ඩ් මහින්ද ආදර සටනේදී හමුවීමේ බලාපොරොත්තුවෙන් අදට සමුගන්නම්. සුපුරුදු රිච්මන්ඩ් වදනි. සියල්ල රිච්මන්ඩ් නමටය නොවේ කිසිවක් තමනට. ඔබ සැමට සුබ රාත්‍රියක්.